மகாவலியில் ஒதுக்கப்பட்டிருக்கின்றது. அதேபோன்று 3000 குடும்பங்களுக்கு, முஸ்லீம் குடும்பங்களுக்கு 2.39 வீதம் நிலமே ஒதுக்கப்பட்டிருக்கின்றது. அதாவது மட்டக்களப்பு மாவட்டத்திலே பி வலயத்திலே மகாவலி பி வலயத்திலே காணிகள் ஒதுக்கி கொடுக்கப்பட வேண்டுமானால் மட்டக்களப்பு மாவட்டத்தில் தமிழர்களுக்கும் முஸ்லீம்களுக்குமே அங்கு நிலங்கள் ஒதுக்கி கொடுக்க வேண்டிய ஒரு தேவை இருக்கின்றது. ஏனென்றால் 96% ஏற்கனவே தேசிய ரீதியிலே சிங்களவர்களுக்கு ஒதுக்கப்பட்டிருக்கின்றது. நிலங்கள் 13வது திருத்த சட்டத்தின் அடிப்படையில் கொடுக்கப்படும் போது அந்த பிரதேசத்தில் இருப்பவர்களுக்கு முன்னுரிமை கொடுக்க வேண்டும். அதற்கடுத்ததாக மாவட்டம், அதுக்கடுத்ததாக மாகாணம் என்ற ரீதியிலே கொடுக்கப்படாமல் மட்டக்களப்பு மாவட்டத்தை தவிர்ந்த ஏனைய மாவட்டங்களிலிருந்து அங்கே நிலங்கள் ஒதுக்கி கொடுப்பதனால் இது ஒரு திட்டமிட்ட குடியேற்றமாகவும் மட்டக்களப்பு மாவட்டத்தின் இனப்பெரம்பலை குறைப்பதற்காக திட்டமிட்டு கிழக்கு மாகாண ஆளுநரினால் செய்யப்படுவதுமாக இருக்கின்றது. அதற்கு மேலாக கழுவங்கேணியில் இருந்து புன்னக்குடாவிலே வாடியமைத்து 25 வருடங்களுக்கு மேலாக கடற்கரையிலே வாடியமைத்து மீன்பிடித்து கொண்டிருக்கும் அந்த மீனவர்களின் வாடிகளை அகற்றும்படி கூடுகின்றார்கள். சட்டம் ஒழுங்கை பார்ப்பதற்கு போலீஸ் இருக்கின்றார்கள். கரையோர கடற்கரையை பாதுகாப்பதற்கு கரையோர பாதுகாப்பு திணைக்களம் இருக்கும் போது ஒரு புத்தபிக்கு கூட பஸ்ஸிலே அங்கு ஒரு கொஞ்சம் அடியாட்களை கூட்டி வந்து குறிப்பிட்ட நாட்களுக்குள்ளே அவர்களை வெளியேறும்படி கூறுகின்றார்கள். கிழக்கு மாகாணத்திலே இருக்கும் ஆளுநர் ஒரு குட்டி ஜனாதிபதியாக தான் நினைத்ததை செய்கின்றார். ஜனாதிபதி அவர்கள் இந்த நாட்டிலே ஒரு நாடு ஒரு சட்டம் என்று பிரகடனப்படுத்தி இருக்கின்றார். ஆனால் தெற்கிலே அவர் சென்றிருந்த போது ஒரு இடத்திலே அவர் பேசிய வீடியோவை பார்த்தேன். நான் வாயால் சொல்வதும் சேக்குலராக சுற்றுநிறுவமாக எடுத்துக் கொள்ளுங்கள் என்று அந்த ரீதியிலே கிழக்கு மாகாணத்திலே இருக்கின்ற ஆளுநர் அவர்கள் தான் நினைத்ததை அங்கு நிறைவேற்றிக் கொண்டிருக்கின்றார். நாங்கள் அவரை சென்று சந்தித்தோம். ஒரு மலிவான கேவலமான அரசியலங்களை செய்ய வேண்டாம் என்று கூறுகின்றார். ஆனால் நாங்கள் கேட்பது மட்டக்களப்பு மாவட்டத்திலே இருக்கும் 500,000 மாடுகளும் மேற்பட்ட பால்களை உற்பத்தி செய்கின்றார்கள். அவர்களது வயிற்றில் அடிக்காமல் நீங்கள் சேனை பயிர் செய்கைக்கு சோளம் பயிர் செய்கைக்கு காணி கொடுக்க வேண்டாம் என்று சொல்லவில்லை. மேல்சித்தரைக்கு நடுப்பகுதியிலே காணியை கொடுக்காமல் ஒரு ஓரமாக கொடுங்கள். அம்பாறை மாவட்டத்திலும் இல்லாத காணிகளா மட்டக்களப்பு மாவட்டத்திலே இருக்கின்றது. அங்கே போதுமான அளவிற்கு சேனை பயிர் செய்வதற்கான காணிகள் இருக்கும் போது மட்டக்களப்பு மாவட்டத்திலே அதுக்கு மேல்சித்தரைக்கு நடுவிலே நீங்கள் காணியை கொடுக்கின்றீர்கள் என்றால் நீங்கள் காணிகளை அபகரிக்கின்றீர்கள் என்று அர்த்தமாகும் என்று கூறி விடைபெறுகின்றேன். மாதாமணி முலாசர்மா கருமாத்துமணி 1979 அங்க 40 ஸ்ரீலங்கா அப்பனயன சங்வர்தன பணத்தை அட்டத்திலே 14 வகாந்தி அட்டத்தை கெசட் நிவேதனைய சங்சோதன பது பணத்த பிலிபந்தவ சாக்காச்சாக்கரண மே அவஸ்தாவேதி அவஸ்தாவில் பாதிமகன பலமேன்ம மம புத்துமாட்ட மகே ஸ்தூத்திய புதுக்கரணோ மே බදු සංශෝධන පනත විශේෂයෙන්ම කොයිඩ 19 වසංගත තත්ත්වය සලකා බැලීමෙන් අනතුරුව ඒ වගේම සෞඛ්‍ය ශේෂ්ඨයට අදාළව සෙස්බද්ද ඉවත් කිරීමටත් ඒ වගේම රටේ දේශීය නිෂ්පාදනය පිළිබඳව වැඩි අවධානයක් යොමු කරමින් රටේ දේශීය නිෂ්පාදකින්ට අතීත දෙන්නත් ඒ වගේම මේ රටේ දේශීය නිෂ්පාදකින්ගේ ඉල්ලීම් පරිදි යම් යම් බදු ඉවත් කරන්න බදු ඇතුළත් කරන්න ශිෂ්බද්ද ගහන්න කටයුතු කරපු පනතක් ඇටියට අපි දකින්න විශේෂයෙන්ම මුලාසන මන්ත්‍රීතුමනි පසුගිය කොවිඩ් වසංගතය වකවානුවේ ඒ කියන්නේ පෙබරවාරි මාර්තු වෙනකොට මේ ලෝකේ පැවිතිච්ච තත්ත්වයත් එක්ක සෞඛ්‍ය ශේෂ්ඨය තුළ අපිට තිබිච්ච කරුණු කාරණා ඉටු කිරීම සඳහා ජනතාවගේ අවශ්‍යතා ඉටු කිරීම සඳහා ආයු මණ්ඩලයේ යටතේ තියෙන කර්මාන්ත ශාලාවල ඉදි නිෂ්පාදනය කරන සමහර අයිටම්ස්
සමහර දේවල් අපිට බදු ඒ ඒ අයට එළියට ලබා දෙන්න පුළුවන් ප්‍රමාණයේ සීමාවල් තියෙනොත් ඒ සීමාවෙන් පිට ලබා දෙනවා නම් ඒකට බදු මුදලක් අය කරන්න කටයුතු කරනවා නමුත් සෞඛ්‍ය ශේෂ්ඨයට අදාළේ නිෂ්පාදන රටේ අවශ්‍යතාවය අනුව ජනතාවගේ අවශ්‍යතාවය අනුව එළියට දෙනකොට විශේෂයෙන්ම සෞඛ්‍ය ශේෂ්ඨයට හමුදාවට පොලිසියට ත්‍රිවිධ හමුදාවට මේ කටයුතු ලබා දෙනකොට ඒ සඳහා අය කළ යුතු මුදල පවා අපි නිදහස් කරන්න කටයුතු කරා අංක 7178 අංක දරන ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ නීතිය 17 වගන්තිය යටතේ ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය සමග ගිවිසුණු එළබතු වෙන්නා වූ ඕනෑම අපනායනික ව්‍යවසායකින් මගින් සෞඛ්‍ය හා දේශීය වෛද්‍ය සේවා මාත්‍යංශ සෞඛ්‍ය සේවා දෙපාර්තමේන්තුව ත්‍රිවිධ හමුදාව ශ්‍රී ලංකා පොලිසිය සහ කොවිඩ් මධ්‍යස්ථාන වෙත ඔවුන්ගේ ඉල්ලීම මත සපයනු හෝ පරිත්‍යාග කරනු ලබන සෞඛ්‍ය ආරක්ෂක උපකරණ සහ ඒ සමාන නිෂ්පාදන කරු මූලාසන මන්ත්‍රීතුමනි මේ හරහා විශාල නිෂ්පාදන ප්‍රමාණයක් රටතුළට ලබා දෙන්න සිද්ධුණා ඒක හදිසි තත්වයක් අනුවේ කටයුතු කරා අද අපි දකින්න අපි ලබලා තියෙන අත්දැකීම තමයි ඒ වකවානුවේදී මේ කොවිඩ් වසංගතය ඉතාමත්ම හොඳින් පාලනය කරගන්න යම් යම් කරුණු කාරණා ඉදිරිපත් වෙනකොට ඒකට අවශ්‍ය කරනද මූලික දේවල් මූණ වහන දේවල් ඒ ආයිට අවශ්‍ය කරන අඳුම් පැළඳුම් අපේ කර්මාන්ත ශාලාව වලින් අපිට ලබා දෙන්න පුළුවන්කම ලැබුණා. අදත් ඒ වගේම තත්ත්වයක් උදා වෙලා තියෙනවා. පහුගිය කාලේ කොවිඩ් වසංගතය පාලනය කළ ඉහළම තත්ත්වයකට අපි රටක් හැටියට ආවත් ගරු මූලාසන මන්ත්‍රීතුමනි මේ මිනුවන්ගොඩ ඇති වෙච්ච සිද්ධියත් එක්ක අද රට තුල ජනතාවගේ විශාල බයක් ඇති වෙලා තියෙනවා. සෞඛ්‍යංශවල දෙන උපදේශ පරිදි අද ඒක පාලනය කරන්න පුළුවන් කම අපිට ලැබිලා තියෙනවා. නමුත් පාලනය කරන්න අපිට ආරම්භ කරායින් පස්සේ මේක හඳුනාගත්තායින් පස්සේ ඇති වෙච්ච ප්‍රමාණය විශාල ප්‍රමාණයක් වෙලා තියෙනවා. ඒක අද අපි දකිනවා. ඒ නිසා පහුගිය කාලේ මුල් කොවිඩ් වසංගතය එනකොට මේ රටේ මැතිවරණයකට සූදානම් වෙච්ච වෙලාව ඒ වෙලාවේදී පවා මේ පාර්ලිමේන්තුවේ නම් කිව්වා මේ තුන කඩවා කියලා. පාර්ලිමේන්තුවක් නැවත කරන්න කියලා. අද ඒ වගේ තත්ත්වයක් තියෙනකොට ලොකු උත්සාහයක විපක්ෂය අපි දක්වනවා. පාතුව අවකාලික යෝගන දෙනවා. එදා තිබිච්ච තත්ත්වයට වඩා මම හිතන්නේ ලංකාවේ හමු වෙච්ච ලොකුම ක්ලස්ටර් එක තමයි මේ මිනුවන්ගොඩ මේ කර්මාන්ත ශාලාවත් එක්ක ඇති වෙලා තියෙන මේ ක්ලස්ටර් එක. හැබැයි මේ පාලනය කරන්න පුළුවන්කම ලැබුණා. අපිට දක්වන්නේ මේ කාණුවේදී කාලේ නම් බොහෝ දෙනෙක් ඇවිල්ලා කොවිඩ් වසංගතයේ කාලේ වියලි ආහාර ලබා දෙන්න ඒ වගේම උදව් උපකාර කරන්න කටයුතු කරත් දේශපාලඥයෝ මේ වෙලාවේදී රජයේ වගකීම බාර අරගෙන කටයුතු කරනවා මොකද බොහෝ දෙනෙක් විපක්ෂයේ කයිය ගැහුවට ක්‍රියාකාරකම් කරන කාලේ තනදී ඒගොල්ලන් නිහඬව ඉන්නවා ඒ නිසා අද රජයක් හැටියට විශේෂයෙන්ම මම මතක් කරන්න ඕනේ මේක ඇතිවෙච්ච අවස්ථාවේ මුලින්ම 4-5 ප්‍රදේශවල එම්.එච් කාර්යාලවල වෛද්‍යවරු ඒ නිලධාරීන් PHIල පැය 24 සේවයේ යෙදුණා. පැය 24 සේවයේ යෙදিলা දවස් 3ක් 4ක් අර අපේ සෞඛ්‍ය අමාත්‍යතුමා කිව්වා වගේ ඒ කර්මාන්ත ශාලාවේ සීලුම සේවකීන්ට බෙන්ඩික්ස් ආයතනයේ සීලු සේවකින්ව ඒක නිරෝධානය කරන්න කටයුතු කරා නිරෝධානය කරනවා වගේම ඒ සීලු දෙනාම කොවිඩ් ටෙස්ට් එක PCR ටෙස්ට් එක කරන්නත් කටයුතු කරා. ඒකෙන් හඳුනාගෙන ඒක පොසිටිව් වෙච්ච අයට ඒ අය සම්ම ඒ අය රෝහල්ගත කරන්නත් ඒ අය ආශ්‍රය කරපු ආසා ඒ සම්බන්ධ වෙච්ච අයවත් ඒ අයව හඳුනා ගැනීමත් ඒ වෙනකොටම කරන්න පටන් ගත්තා. ඒ නිසා යම් යම් අඩුපාඩු මැද්දේ උනත් සෞඛ්‍ය ත්‍රිවිධ හමුදාවත් එක්ක අහුවෙලා මේක පාලනය කරන්න පුළුවන්. ඒ වගේ මේක ඒ තත්ත්වය පාලනය කරගත්තයින් පස්සේ අපි ඒ ප්‍රදේශවල ජනතාවට විශේෂයෙන්ම නිරෝධානය වෙන පවුල් වලට වියලි ආහාර මල්ලක් රජයේ විසින් ලබා දෙන්න කටයුතු කරා විතරක් නෙමෙයි ඒ වගේම මේ වියලි ආහාර ඒ ප්‍රදේශයේ කර්ෆියු කැටුණයින් පස්සේ ඒ දින්දා ජීවත් වෙන ඒ ජීවත් වෙන අයට ලැබෙන ආර්ථික වශයෙන් ඒ අයට රුපියල් 5000 දීමනාවක් ලබා දෙන්න කටයුතු කරා. ඒ වෙනකොට පොලිස් කම්කොට් ක්‍රියාත්මක කරු සිය ප්‍රාදේශීය
राजनीतिकली विशाल दायकत्वयक් ලබා දීලා තියෙනවා බ්‍රෑන්ඩ් එක් ආයතනයේ වියලි ආහාර දෙන්න ඒ වගේම ගාමන්ට් ෆැක්ටරිස් වලින් මේකට අවශ්‍ය කරන මුහුණු ආවරණ ලබා දෙන්න ආරක්ෂක ඇඳුම් රාජ්‍ය සේවයේ යෙදෙන සියලු දෙනාට ලබා දෙන්න අපි කටයුතු කරමින් යනවා මේ වෙනකොට මිනුවන්ගොඩ දිවුලපිටිය කොට්ටාස් වලට අපි ලබා දීලා තියෙනවා රාජ්‍ය සේවකීන්ට සමෘද්ධි සංවර්ධන නිලධාරීන්ට ඒ වගේම කෘෂි පරිශ්‍රණ නිලධාරීන් මේකට සම්බන්ධ වෙන රාජ්‍ය නිලධාරීන්ට ලබා දෙන්නත් අපි ඒ පෞද්ගලික අංශයේ මැදිහත් වීම යටතේ අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා ඒ නිසා ඒ වගේම මේ රටේ ඇති වෙලා තියෙන මේ තත්ත්වයට එක්ක ඒ වෙලාවේදී මුදල් අමාත්‍යාංශය සම්බන්ධ කරගෙන අපිට පුළුවන්කම ලැබුණ අපේ ඉල්ලීම් අනුව මේ පහසුකම් ටික අපේ කර්මාන්ත ශාලාවලට ලබා දෙන්න. ඒ වගේම අපේ රටේ දේශීය සිමෙන්ති නිෂ්පාදකයෝ කී ඉල්ලීමක් පරිදි ඒ පිටින් ගේන සිමෙන්ති කැට සෙස්පද්යෙන් ඉවත් කරලා දෙන්න. සෙස්පද්යෙන් අඩු කරලා දෙන්න. මේ බදු සහන යටතේ කටයුතු කරලා තියෙනවා. දේශීය නිෂ්පාදන තත්ත්වය ඇති කරන්න ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න එයාට හයියක් වෙන්න අවශ්‍ය කරන පසුබිමත් මේ යටතේ නිර්මාණය කරන්න රාජ්‍ය කැටියට කටයුතු කරලා තියෙනවා. ඒ නිසා මූලාසන ගරු මන්ත්‍රීතුමනි අපි මේ පවතින රටේ සාමාන්‍ය තත්ත්වයක් මේ ලෝකෙම පවතින්නේ. මේ කොවිඩ් වසංගතයත් එක්ක ලෝකෙම අද ආර්ථික අර්බුදයකට ඒ වගේම නිෂ්පාදන ක්‍රියාදාවලිය තවත් රටකට ගෙනියන්න බැරි වෙලා තියෙන වෙලාවකදී රටේ දේශීය නිෂ්පාදන වලින් නැගී හිටින්න අතහිත දීමක් මේ බදුසාන හරහා ලබා දෙන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. මම විශ්වාස කරනවා මේක ඉදිරියටත් මේ විදියට බල්ලා ඒ පවතින තත්ත්වයන් අනුව කරන්න රජයට පුළුවන්කම ලැබෙයි කියලා විශ්වාස කරමින් මම නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. Thank you. Honorable Vijita Hera, you have 8 minutes. ගරු නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි, රටේ අපනයන සංවර්ධනය කිරීම අත්‍යවශ්‍ය දෙයක්. ඒ වගේම මේ වෙලාවේ විශේෂයෙන්ම සෞඛ්‍ය ශාස්ත්‍රයට ප්‍රමුඛතාවය ලබා දිය යුතුව තියෙනවා. රටක් විදිහට සෞඛ්‍ය ශාස්ත්‍රයේ බරපතල ගැටලු ගණනාවක් මතුවලා තියෙන මොහොතක්. දැන් අපනයන සංවර්ධනය කරන්න සෙස් අරමුදලේ සෙස් බද්ධ ඉවත් කිරීම කියන එක හොඳයි. ඒ වගේම තමයි ගරු කාර්ය සභාපතිතුමනි, මේ වෙනකොට අපි කවුරුත් දන්නවා සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළ උපකරණ විවිධ යන්ත්‍ර ඒ වගේම බෙහෙත්ේත් සේලයින් ප්ලාස්ටර් ඒ සියලුම දේවල් වැඩි ප්‍රමාණයක් අපි ගෙන්නන්නේ පිටරටවල් වලින්. පහුගිය අවුරුද්ද සහ මේ අවුරුද්ද ඇතුළත කෝටි ගානක ආනයනය කිරීමක් කරලා තියෙනවා. නමුත් රජය තවමත් ඒ සඳහා මුදල් ගෙවීම කරලා නැහැ. මුළු වියදම ගත්තොත් රුපියල් කෝටි 1340ක්. අපි මේ පුනරාවර්තන සහ ප්‍රාග්ධන සඳහා වියදම් කරලා තිනවා සෞඛ්‍ය ශාස්ත්‍රයට පමණක්. පුනරාවර්තන සඳහා කෝටි 890 කුත්, ඒ වගේම ප්‍රාග්ධන යంత్ర සූත්‍ර යంత్ర සහ උපකරණ සඳහා කෝටි 450 කුත් අපි ආනයන වියදමක් විදියට දරලා තියෙනවා. මේ ආනයන වියදම් සිද්ධ වුණේ විශේෂයෙන්ම පෞද්ගලිකාංශයේ සැපයුම් කරුවන් හරහා. සෞඛ්‍ය ශාස්ත්‍රයේ සෞඛ්‍ය අමාත්‍යාංශයට මේ පෞද්ගලිකාංශයේ සැපයුම් කරුවන් තමයි මේ සියල්ල සම්පූර්ණ කරේ. ඉතින් ඒ සඳහා ගෙවීම් කරන්න නැතුව ඒ අයට දැන් මේ මොහොතේ තියෙන අවශ්‍යතාවයන් ඉටු කරන්න බෑ. අපි නිෂ්පාදනය වැඩි කරලා කවදා හරි දවසක අපේ රටේ සෞඛ්‍ය උපකරණ නිෂ්පාදනය කරාට පස්සේ මේකට උත්තරයක් එයි. නමුත් දැන් මේ සෙස්බද්ද ඉවත් කරා කියලා එකවර හෙට නිෂ්පාදනය වෙන්නේ නැහැ. හෙට දවසෙත් සේලයින් ටික අපිට පිටරටින් ගේන්න වෙලා තියෙනවා. හෙට දවසෙත් බෙහෙත් ටික ගේන්න වෙලා තියෙනවා. හෙට දවසෙත් PCR මැෂින් එක පිටරටින් ගේන්න වෙලා තියෙනවා. දැන් ගෙන්වන ඒ සැපයුම් කරුවන්ට රුපියල් කෝටි 1340ක ඒ ගෙවීම් තවම ආණ්ඩුව කරලා නැහැ. පහුගිය අයවැය අතරමැදි යදපු ඒ ඇස්තමේන්තුවෙත් ඒ සඳහා මුදල් වෙන් කරලා තිබුණේ ඉතාම සොච්චම් ප්‍රමාණයක්. ඒ නිසා මේ වෙලාවේ දැවෙන ප්‍රශ්නයක් කොරෝනා ව්‍යසනය කොයි පැත්තකට තියෙයිද කියලා කාටවත් නැහැ. කවුරු හරි කියන මේ තිරපු කරා කියලා තමයි උනුවේ.
කේන්ද්‍රවල මත සේ වෙලා නැහැ ඒ මූලික ආවක් දැන් හලි වලින් කොරෝනා රෝග නෝ මතුවෙන්නේ සායක තැන්ගෙම නෙමෙයි ඊට එහා ගිය තැන්වලින් දැන් කොරෝනා රෝගීන් මතුවෙන ඒ නිසා දැන් මේක සමාජගත වෙන්නේ මෙම පටන් අරගෙන තියෙනවා සර් මේක කොයි පැත්තකට තල්ලු වෙයිද කොයි දිශානතියකට ගමන් කරයිද කියලා කාටවත් පුරෝකතනෙ කරන්න බෑ ඒ සූදානම් අවශ්‍ය සෞඛ්‍ය ශේෂ්ඨී උපකරණ බෙහෙත් හදනය කරලා මේකට ගන්න හදිසිය කරන්න බෑ ඒකට යම් කාලයක් යනවා ඒ නිසා PCR මැෂින් ඒ වගේම අනිකුත් සෞඛ්‍ය ශේෂ්ඨී උපකරණ සහ බෙහෙත් තේත් ශනිකව අපිට අවශ්‍ය වෙනවා ඒ සඳහා ඒ සැපුම් කරුවන්ට අවශ්‍ය කරන ගෙවීම වහම ආණ්ඩුව කළ යුතු වෙනවා එහෙම නැත්නම් අර්බුදයක් පැනනගිනවා අර්බුදේ පැනනගුණාට පස්සේ උත්තර හොයාගන්න අමාරුයි සර් මේ කොරෝනා ප්‍රශ්නේ කියන එකේදී අද තියෙන තවත් ප්‍රධාන ප්‍රශ්නයක් තමයි PCR පරීක්ෂණය දැන් PCR පරීක්ෂණ කරනවා දැන් ආණ්ඩුව කියනවා අච්චර කරා මෙච්චර කරා දහස් ගණන් කියනවා તો ඊයේ වෙනකොට ලක්ෂ 4ක් PCR පරීක්ෂණ කරා කියලා ආණ්ඩුවේ සංඛ්‍යා ලේකන හුවා දක්වනවා නමුත් ප්‍රධාන ප්‍රශ්නේ තමයි නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි PCR පරීක්ෂණය කරලා වාර්තාව එන්න දවස් 9ක් 10ක් ගත වෙනවා පහුගිය 10 වෙනිදා ගම්පහ දිස්ත්‍රික්කයේ මීරිගම මාලිගා තැන්න ගමේ 300ක PCR පරීක්ෂණ කරා හැබැයි මේ පරීක්ෂණ වල වාර්තා වෙන්නේ ඊයේ ඒ කියන්නේ කවද්ද 19 වෙනිදා දවස් 9කට පස්සේ තමයි PCR වල පරීක්ෂණ වාර්තා වෙන්නේ එතකොට 300ෙන් තුන් දෙනෙකුට පොසිටිව් කියලා වාර්තා වෙනවා 300ක් පරීක්ෂණ කරා 10 වෙනිදා 19 වෙනිදා වාර්තා වෙනවා ඒ 300ෙන් තුන් දෙනෙකුට පොසිටිව් කියලා හැබැයි ඒ දවස් 10ක කාලේ පුරාවටම අර තුන් දෙනා හිටියේ ජීවත් උනේ අර 300 ඉන්න ගම්මානේ එකට තමයි ජීවත් උනේ දැන් මොකද්ද තේරුම දැන් මේ පරීක්ෂණේ වැඩක් නැහැ වාර්තාව ප්‍රමාද වුණාට පස්සේ ඒ 300ේ පරීක්ෂණේ වැඩක් නැහැ මොකද අර තුන් දෙනා ආශ්‍රය කරපු තැන් ඒ තුන් දෙනා ආපු ගිය පුතෙන් තව ගොඩක් තියෙනවා මේ දවස් 9 ඇතුළත. ඒතොර දැන් නැවත ඒ 300ට PCR පරීක්ෂණ කරන්න වෙලා තියෙනවා. දැන් සෞඛ්‍ය පරීක්ෂකවරු කියනවා කලින් වාර්තාව එන්න ප්‍රමාද වෙච්ච නිසා නැවත 300 දෙනාටම PCR පරීක්ෂණයක් කරන්න වෙනවා කියලා. දැන් මේ දෙසරයක් කරන්න වෙනවනේ. මොකද්ද ප්‍රශ්නේ? PCR වාර්තාව ප්‍රමාද වීම නිසා අද ගම්පහ දිස්ත්‍රික්කයේ තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි PCR පරීක්ෂණ කරනවා කරාට ඒ වාර්තා වෙන්න දවස් 5ක් 6ක් ගත වෙනවා සමහර ලාවට දවස් 9ක් 10ක් ගත වෙනවා අද මගේ වෙලාව ඉතුරු කරා what is the point of order PCR පරීක්ෂණ දවස් 9ක් 10ක් ගත වෙනවා කියන එකට මම මේ කාරණේ කියන්න මේ ගිය සතියේ අර බැක්ලොග් එකක් තිබුණා නමුත් ඒක අද වෙනකොට ඒක සාර්ථක වෙලා දිනවා අදට දවසට 6500ක් දක්වා කරන්න පුළුවන් තත්යක් දැනට උදා වෙලා තියෙන්නේ රීති ප්‍රශ්නයක් නෙමෙයි ඔබතුමා සහතික වෙනවා නම් ඔබතුමා සහතික වෙනවා නම් ඒ වார்த்தාව දෙන්න පුළුවන් කියලා දවස් 3-4කින් ඒක හොඳයි. නමුත් ප්‍රායෝගික தත්ත්වය ඔක නෙමෙයි. තවමත් PCR වார்த்தාව ප්‍රමාද වෙනවා. දම තව උදාහරණ කියන්න. මට උදාහරණ කියන්න ගියොත් ගොඩක් තියෙනවා කියන්න. දැන් ඊයේ වෙනකොට අත්තනගල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ නිලධාරිනියකට පොසිටිව් කියලා ආවා. ඇය මීට දවස් 7කට 8කට කලින් මැදගම්පිටිය ප්‍රදේශයේ ජීවත් වෙන කෙනෙක් පරීක්ෂණ කරලා එන් කියුව නෙගටිව් කියලා. නමුත් ඊයේ එනවා ඊ වැඩටත් ඇවිල්ලා තිනවා. ප්‍රාදේශීය ලේකම් කාර්යාලය. ඊයේ එනවා පොසිටිව් කියලා. ඒතර වාර්තාව හරියට මෙන්නේ ඇත්තරම ගත්තොත් ඉරිදා හවස. ඒතර දවස් 7ක් 8ක් ගියා ඒ වාර්තාව එන්නේ. ඒතර මුළු ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙම දැන් සේවකයෝ අනතුරකට මුහුණ දීලා තින්නේ. ඉතින් මේක තමයි ඇත්ත ප්‍රශ්නේ. ඔබතුමන්ලා උත්සාහ කරනවා ඇති වාර්තාව ඉක්මනින් දෙන්න. නමුත් ප්‍රායෝගිකව ගත්තොත් තවමත් දවස් 7ක් 6ක් 7ක් යනවා වාර්තාව දෙන්න. ඒක කඩිනම් කළ යුතුයි. කඩිනම් කරන්න නම් ඒ අවශ්‍ය කරන යන්ත්‍ර සහ ඒ අවශ්‍ය කරන මානව සම්පත් ඉක්මනින්ම සම්පාදනය කළ යුතුයි. මානව සම්පත් සහ යන්ත්‍ර සූත්‍ර දෙන්න නම් උපකරණ දෙන්න නම් ඒ උපකරණ ගෙන්වන සැපයුම් කරුවන්ට අදාළ ගෙවීම් නිසි වේලාවට කළ යුතුව තියෙනවා. ඒක තමයි මෙතන අර්බුදයක් පැන නැගිලා තියෙන්නේ. ඒ ගෙන්වන අයට ගෙන්වීම ඉඩකඩ නැති වෙලා තියෙනවා මොකද සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් මුදල් ලැබෙන්නේ නැති නිසා එතන ප්‍රමාදයක් තියෙනවා honorable member you have one more minute ඒ නිසා ඒ පිළිබඳව විශේෂ අවධානයක් යොදවන්න කියලා මම අවධාරණය කරනවා ඒ වගේම ගරු නියෝජ්‍ය කාර්ක සභාපතිතුමනි අද තවත් වෛරසයක් මතු වුණා මම හිතන්නේ අද උදෑසනම ප්‍රසිද්ධ පාතාල නායකයෙක් වෙච්ච මදුස්ස මරා දැම්ම මසු මදුස්ස මරා දැමීම පිළිබඳව නෙමෙයි ජනතාවට තියෙන ප්‍රශ්නේ
ඒ මරාදාපු විදිහ පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. මේක අලුත් දෙයක් නෙමෙයි. අපේ රටේ ඝාත මේ විදිය ඝාතන මේ ආකාරයෙන් සිද්ධ වුණේ මේ අලුත් ක්‍රමයක් නෙමෙයි. එතන පැහැදිලිව මේ මදුස්ම පහුගිය කාලේ ජනවාරි මාසේ 28 වෙනිදා net fm එකේ බැලුම් මහර බැලුම් ගල වැඩසටහනට කිව්වා ඔහු කතා කරලා ඩුබයි වල ඉඳලා කතා කරලා තිබුණා ඒ කතා කරපු හඬපටවල තිබුණා ඔහුත් එක්ක සම්බන්ධ වෙච්ච දේශපාලච්චෝ ගොඩක් ඉන්නවා කියලා එදා පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයෙක් පොලිස් ප්‍රකාශකවරයෙක්ම ප්‍රසිද්ධිය කිව්වා අත්අඩංගුවට ගත්ත මදුස් හරහා 80 දෙනෙක් දේශපාලච්චියගේ නම් හෙළිදරව් වෙලා තියෙනවා කියලා මේ දීවන්නාවේ කුඩු ව්‍යාපාරිකයෝ ඉන්නවා කියන එක මදුස්ගේ කටින් පිට උනායි කියන එක honorable member your time is up please wind up අද මදුස් ඝාතනයේ පස්සේ මොකද්ද කරේ ඒ සියලුම කුඩු ව්‍යාපාරිකයන් සහ ඒ දේශපාලඥයන්ගේ නම්ද ඒවා හැඟවීමක් කරා මරා දැන් මේක උසාවියට මේ නඩුව ගියා නම් උසාවියේ පරීක්ෂණේ පැවැත්ුණා නම් නඩු කටයුත්ත තිබුණා නම් මදුස්ගේ කටින්ම පාපෝච්චාරණය වෙනවා ඒ සම්බන්ධතාවයන් තියෙන දේශපාලඥයන් කවුද කියන එක අද මේ කරේ අර සුපුරුදු ඝාතන ක්‍රමවේදය පාවිච්චි කරලා honorable member your time is up please wind up ඒ හරහා ගනුදෙනු කරපු සම්බන්ධකත් විච්ච සියලු දේශපාලඥයන්ගේ නම් ගම් හෙළිදරව් කිරීම නතර කරා අන්න ඒක තමයි බරපතල වැරද්ද මේ වැරද්ද තවදුරටත් ඉස්සරහට වෙන්න ඉඩ තියන්න එපාය කියමින් මා නතර වෙනවා බොහොම ස්තුතියි thank you honorable isuru dodangoda you have 6 minutes karu නියෝජක ආර්ග සභා සභාපතිතුමනි මම ප්‍රථමයෙන් ස්තුතිවන්තන ඔබතුමාට අද දිනේ 1979 අංක 40 දරන අපනයන සංවර්ධන පනතට අදාළ වන නියෝගයන් කීපයක් පිළිබඳ පැවැත්වෙන මේ විවාදයේ සඳහා අදහස් දක්වන්නට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් විශේෂයෙන්ම පහුගිය කාල සීමාවේදී අපේ රටේ COVID-19 වසංගත තත්ත්වයත් සමග රට තුලට ආනයනය කරනු ලබන වෛද්‍ය ශල්‍ය උපකරණ අනිකුත් සෞඛ්‍ය ආරක්ෂක උපකරණ සෙස්බද්ද නිදහස් කරන්නටත් තවත් භාණ්ඩ කීපයක් සඳහා මේ සහනය ලබා දෙන්නටත් රජය කටයුතු කරා අපි විශේෂයෙන්ම සඳහන් කළ යුතු කාරණේ තමයි ආනයන සහ අපනයන අතර මනා සම්බන්ධතාවයක් කළමනාකරණයක් පවත්වා ගැනීම රටේ ආර්ථිකය ශක්තිමත්ව පවත්වාගෙන යාම සඳහා ඉතාමත්ම වැදගත් විශේෂයෙන්ම COVID-19 වසංගත තත්ත්වයත් සමග රට තුලට ගෙන එන භාණ්ඩ සීමා කරමින් අත්‍යවශ්‍ය භාණ්ඩ පමණක් රට තුලට ගෙන එන්නටත් අනවශ්‍ය භාණ්ඩ රට තුලට ගෙනීම අඩු කරන්නටත් පහුගිය කාලේ සිදු වූ බව තමුන්නාසය දන්නවා විශේෂයෙන්ම මේ තත්ත්වෙන් අපි දැකපු එක් යහපත් ලක්ෂණයක් තමයි දේශීය කර්මාන්ත ගොඩනැංවීමට දේශීය කර්මාන්ත ගැන ජනතාව උනන්දු වන්නට දේශීය කර්මාන්තකරුවන් උනන්දු වන්නට පහුගිය කාල සීමාවේදී මේ තත්ත්වය එක්කතකින් අපි දැකපු කාරණයක් විශේෂයෙන්ම අපි දන්නවා අප රට තුල වගා කළ හැකි අපේ රටේ ඉඩම් ටිකෙන් අපේ රටේ වගා කරලා අපේ රටේ ජනතාවට අවශ්‍ය දේ නිපදවිය හැකි තැනට අපේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න මම විශ්වාස කරන මේ අවස්ථාව අපි උපරිමයෙන්ම ප්‍රයෝජනයට ගත යුතුයි. ඉතින් අපි විශ්වාස කරන මේ தත්ත්වය අනාගතයේදී අපේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න විදේශයන් මත යැපෙන තැන අපි අඩු කරලා අපේ රටේ භාණ්ඩ නිෂ්පාදනය වැඩි කරලා අපේ රටේ ජනතාවගේ ආර්ථිකයත් රටේ ආර්ථිකයත් හොඳ තැනකට ගෙනෙන්නට අපිට හැකියාව ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. පහුගිය කාල සීමාව වරගෙන බැලුවහම අපි කිරි, මැන්ඩලින්, මැන්ඩරින් දොඩම් මාළු එළවලු පළතුරු මේ ආදී වශයෙන් විශාල ආනයනයන් ප්‍රමාණයක් අපේ රටට කරලා තියෙනවා අපි විශ්වාස කරන මේ දේවල් එතනින් එහාට ගියාම සීනි රස කැවිලි නිෂ්පාදන තිරිඟු ඉරිඟු ඇතුළු රටට විශාල ආනයන ප්‍රමාණයක් අපි සිදු කරලා තියෙනවා ඉතින් අපි විශ්වාස කරනවා මේව අඩු කරලා අපේ රටේ නිෂ්පාදනයන් වලට ප්‍රමුඛත්වය දෙන්න අපේ රටේ ජනතාව දේශීය නිෂ්පාදන ගැන උනන්දු කරන්න පිටරට නිෂ්පාදන ගැන අධෛර්යමත් කරලා දේශීය නිෂ්පාදන ගැන උනන්දු කරන්න මේ අවස්ථාව උපරිමයෙන්ම අපි ප්‍රයෝජනයට ගත යුතුයි. අපි සමස්තයක් වශයෙන් අරගෙන බැලුවාම පහුගිය වර්ෂයේ පාරිභෝගික භාණ්ඩ ආනයනය සඳහා ඩොලර් මිලියන 3956ක් අපි වියදම් කරනකොට එයිනුත් මිලියන 1426ක්ම අපි ආහාර හා පාන වර්ග ආනයනය සඳහා අපි වෙන්කර බව සඳහන් කළ යුතුයි. ඒ විතරක්ම නෙවෙයි අපි දන්නවා එළවලු පළතුරු ඇතුළුව දේශීය අපිට නිෂ්පාදනය කළ හැකි භාණ්ඩ බොහෝමයක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි අපි විශ්වාස කරනවා. අපේ රටේ නිෂ්පාදන සඳහා අපේ රටෙන් සපයාගත නොහැකි අමුද්‍රව්‍ය පිටරටින් ගෙනීමේ ගැටලුවක් නැහැ. හැබැයි
එතනින් එහාට ගිහිල්ලා අපේ රටේ දේශීය නිෂ්පාදකයට අවශ්‍ය අලුත් තාක්ෂණය ඒ දැනුම ඒ උදවිය තවදුරටත් ලබා දීමට හැකියාව තියෙනවා නම් මම විශ්වාස කරනවා දැනටත් වඩා අපේ රටේ අපනයනයන් වැඩි කරන්න අපේ රටේ නිෂ්පාදනය කළ පිටරට යවන බාණ්ඩ ප්‍රමාණය වැඩි කරලා අපට විශාල ආදායමක් ලබා ගන්නා තැනට අපිට කටයුතු කරන්නට හැකියාව තිබෙනවායි කියන කාරණේ අපි විශ්වාස කරනවා ඒ වගේම ඒ තුලින් අපි විශ්වාස කරනවා අපනයන කරුවන් උනන්දු වෙලා අපි දැක්ක පහුගිය කාල සීමාවේ කොවිඩ් 19 වසංගත තත්ත්වයේ තුල පවා අපේ අපනයන කරුවන් මේ අපනයනයන් අඛණ්ඩව විදේශ රටවලට යවන්නට කටයුතු කරා. ඒ හරහා අපේ රටේ ආර්ථික යම් තැනක ස්ථාවරව පවත්වාගෙන යන්නට ඒ අයගේ විශාල දායකත්වයක් ලබා දුන බව රහසක් නෙවෙයි. ඉතින් අපි විශ්වාස කරන එතනින් එහාට ගිහිල්ලා පහුගිය වර්ෂයේ අරගෙන බැලුවාම අපි තේ රබර් පොල් කුළුබඩු ඇතුළු කෘෂිකාර්මික අපනයනයන් තුලින් ඇමරිකන් ඩොලර් මිලියන 2461කට ආසන්න ආදායමක් අපි ලැබුවා. ඒ විතරක් නෙවෙයි කාර්මික අපනයනයන් පැත්තෙන් ගත්තහම ඩොලර් මිලියන 9426කට ආසන්න ආදායමක් අපිට ලබා ගන්නට හැකියාව ලැබුණා. සමස්තයක් වශයෙන් 2018 අවුරුද්දේදී ඩොලර් මිලියන 11889කුත් 2019දී ඩොලර් මිලියන 11940කත් අපනයන ආදායමක් අපේ රටට ලබා ගන්න හැකියාව ලැබුණා. ඒ විතරක් නෙවෙයි මේ වර්තමානයේ ඇති වුණු කොවිඩ් 19 වසංගත තත්ත්වය මාර්තු මාසයේ ආරම්භ වුණාම මාර්තු මාසෙදී මේ තත්ත්වය 656 දක්වා අඩු වුණා. අප්‍රේල්වලදී 282 දක්වා අඩු වුණා. නමුත් මැයිවලදී 586 දක්වා වර්ධනය කරගන්නටත් ජූනිවලදී 894 දක්වාත් ජූලිවලදී 1085 දක්වාත් වර්ධනය කරගන්නට අපිට හැකියාව ලැබුණා. ඉතින් අපි විශ්වාස කරනවා කොවිඩ් 19 වසංගත තත්ත්වය ඉතාමත්ම ක්‍රමවත්ව හොඳ සැලසුමක් ඇතිව පාලනය කරගනිමින් ඒ අතරතුර අපේ රටේ ආර්ථිකය හොඳින් කළමනාකරණය කරගනිමින් රටේ ජනතාවට අවශ්‍ය සහනත් ලබා දෙමින් අපේ රජය මේ කරන කටයුතු ඉදිරියටත් කරගෙන යාම සඳහා අපි විශ්වාස කරනවා අපිට ඒ ශක්තිය ධෛර්ය වගේ මේ හැකියාව තිබෙනවායි කියන කාරණේත් විශේෂයෙන්ම සිහිපත් කරමින් මට අවස්ථාව ලබා දීම ගැන නියෝජ්‍ය කාරක සභා සභාපතිතුමනි ඔබතුමාටත් මගේ ස්තුතිය පළ කරමින් මගේ කතාව මම අවසන් කරනවා. Thank you. Honorable Nalin Bandara Jayamaha. You have 10 minutes. බොහොම ස්තුතියි. විශේෂයෙන්ම අපනයන සංවර්ධන මණ්ඩලයේ එන කතා කරන අවස්ථාවේ වචන කීපයක් කතා කරන්න ලැබීම සතුටක්. හිටපු සංවර්ධන උපාය මාර්ග ජාත්‍යන්තර ලෙඩ අමාත්‍යාංශයේ නියෝජ්‍ය අමාත්‍යවරයා විදිහට මම සතුටු වෙනවා. මොකද අපි වසර 5කට ආසන්න කාලයක් තුළ අපේ රටේ අපනයනයන් සංවර්ධනය කරන්න, දියුණු කරන්න, වැඩි දියුණු කරන්න අපේ ඉලක්ක කරා ගමන් කරන්න අවශ්‍ය විශාල වැඩ කොටසක් කරපු රජයක ඒ අමාත්‍යාංශයේ නියෝජ්‍ය අමාත්‍යවරයා විදිහට. විශේෂයෙන්ම අපනයන සංවර්ධන මණ්ඩලය අපිට පුළුවන් වුණා නව මුහුණුවරකින් අපේ රටේ අපනයනකරුවන්ට සැබෑවින් උදව් කරන ආයතනයක් බවට පත් කරන්න. විශේෂයෙන්ම අමාත්‍යාංශයකට හිටපු අමාත්‍යවරයා විදිහට මලික් සමරවික්‍රම තුමා මේ ආයතනයේ සභාපති තනතුරට පත් කරගත්තේ අපනයනකරුවන්ගෙන් ඒ අයගෙන් ඒ සංගම් වලින් නිර්දේශයක් අරගෙන. එයා යෝජනා කරපු ඉතාම දක්ෂ නිලධාරිනියක් ඉන්දිරා මල්වත් මහත්මිය එතුමිය වසර ගණනාවක් අපනයන සංවර්ධන මණ්ඩලයේ වැඩ කරපු නිලධාරිනියක් විදිහට තම දක්ෂ නිලධාරියෙක් විදිහට අපේ රජයේ යටතේ අපනයන සංගමණ්ඩලයේ සභාපති ධුරය දරමින් කටයුතු කළා. ඒ කාලය තුළද අපිට පුළුවන් වුණා ජාතික අපනයන ක්‍රමෝපායන් සකස් කරන්න නැෂනල් ස්පෝර්ට්ස් ස්ට්‍රැටජි සකස් කරලා අපිට ස්ථිර වැඩසටහනක් අපනයන කරුවන් වෙනුවෙන් සකස් කරන්න පුළුවන් වුණා වගේම වර්තමාන රජය ඒ වැඩසටහන ඉදිරියට අරන් යනවා කියන කාරණේ දැනගන්න ලැබුණා. ඒ ගැන අපි සතුටු වෙනවා. ඒ වගේම නවෝත්පාදන සහ ව්‍යවසායකත්වය පිළිබඳ ක්‍රමෝපායන් ඉනෝවේෂන් ඇන් එන්ටර්ප්‍රනර්ෂිප් ස්ට්‍රැටජි අපි සකස් කරන්න පුළුවන් වුණා. ඒ හරහා අපිට නවෝත්පාදනයටත් ඒ වගේම ව්‍යවසායකත්වයටත් හොඳ ශක්තියක් ලබා දෙන්න අවශ්‍ය කටයුතු කරන්න පුළුවන්. ඒ වගේම එක්ස්පෝර්ටර්ස් 2000 වැඩසටහන අපනයනකරුවන් 2000ක් හඳුනා ගැනීම වැඩසටහන හරහා දිස්ත්‍රික්ක ගණනාවක අපි ගමන් කරලා දිස්ත්‍රික්කෙන් දිස්ත්‍රික්කේ නවන අපනයනකරුවන් උන්ට අපනයනයට අවශ්‍ය ශක්තිය ලබා දෙන්න, විදේශ වෙළඳපොළ සකස් කරලා දෙන්න, අවශ්‍ය දැනුම තාක්ෂණය ලබා දෙන්න අපිට කටයුතු කරන්න පුළුවන් වුණා. ඒ හරහා අපිට විශාල නව අපනයනකරුවන් වගේම කාන්තා ව්‍යවසායකයන් විශාල පිරිසක් හඳුනා ගැනීමට ඉඩ කඩ විවරුණා කියන කාරණේ මතක් කරන්න ඕන. ඒ වගේම අපනයනයන් ගැන කතා කරද්දී අපිට විදේශ ගිවිසුම් ගැන අමතක කරන්න බෑ. අපිට මතකයි සිංගප්පූරු ගිවිසුම ගැන කතා කරනකොට ඒ දවස්වල විශාල බිල්ලෙක් මැව්වා. විශාල බිල්ලෙක් මැව්වා. කිව්වා සිංගප්පූරුවෙන් හාල් ගේනවා කිව්වා. සිංගප්පූරුවෙන් වෛද්‍යවරු ගේනවා කිව්වා. කම්කරුවෝ ගේනවා කිව්වා. සිංගප්පූරුවෙන් කුණු ගේනවා කියලා කිව්වා. ඒ වගේ මේ ගිවිසුමේ අපි ඇතුළත් කරලා තිබුණා ගරු මූලාශ්‍රවණ මන්ත්‍රීතුමනි, අපේ උපසභාපතිතුමනි,
අවසරකින් ඒ ගිවිසුම නැවත යම් යම් දේවල් එකතු කරන්න අඩු කරන්න විනාශ කරන්න අවශ්‍ය ඉඩකඩ සකස් කරලා තිබුණා. හැබැයි වසරක් ගත වෙන අවස්ථාවේ මේ රජයේ හිටි ඒ ගිවිසුමේ සිංගප්පූරු ගිවිසුමේ එක අකුරක් විනාශ නොකර ඉදිරියට යන්න මේ රජය කටයුතු කරනවා. එන එදා මොකද්ද මැව්වේ විශාල බිල්ලේ. ඒ අපිට අපනයනයන් සංවර්ධනය කරන්න නම් අපිට විදේශ ගිවිසුම් විදේශ වලද සම්බන්ධතා පවත්වාගෙන යන්න වෙනවා. මේක අලුත් දෙයක් නෙමෙයි. රජ කාලේ අපේ රජවරු විදේශ ගිවිසුම් ගැහුවා. පුදු කිසි ලංගේසි ඉංග්‍රීසිත් එක්ක අපේ උඩරට රජවරු ගිවිසුම් ගැහුවා. පරාක්‍රමබාහු රජතුමා වෙළඳ ගනුදෙනු කරා. ඒ නිසා මේ විදේශ ගනුදෙනු විදේශ ගිවිසුම් කියන්නේ මේ බිල්ලෙක් නෙමෙයි. මේ රජයේ දවස්වල අපිට මතකයි විදේශ ගිවිසුම් ගුවාම මහා බිල්ලෙක් මැවුණු. අපි රජයක් විදියට අපි තායිලන්තයේ එක්ක බංග්ලාදේශ එක්ක ඉතරක් නෙමෙයි චීන එක්කත් ගිවිසුම් සකස් කරමින් හිටියා. අපි දන්නවා චීන සහ ශ්‍රී ලංකාව අතර තියෙන විශාල වෙනත බලතරයක්. එකට 300කට වඩා වැඩි විශාල වෙනත බලතරයක් චීනත් ශ්‍රී ලංකාවත් අතර දිනවා. අපිට වාසිදායක වෙනත බලතරයක් නෙමෙයි. ඉතින් මේ රජය බොහෝම චීන හිතයිසි පක්ෂයක් විදියට රටයක් විදියට අපි කියනවා. චීනත් එක්ක ගිවිසුම්කට යන්න අපිට වාසිදායක. රටට වාසිදායක ගිවිසුම්කට යන්න කියලා අපි මතක් කරනවා. ඉතින් අපනයනයන් ගැන කතා කරනවා වගේ අද රටේ වෙන දේවල් ගැනත් කතා කරන්න ඕන. මොකද අපි දැක්කාද උදේ මහකඳුරේ මදුස්. මදුස් ලංකාවට එනකොට මම නීතිය සාමයේ නියෝජ්‍ය ඇමතිවරයා. අපේ රංජිත් මද්දු මණ්ඩාර මෙතුමා තමයි ඇමතිතුමා. ලංකාවට එනකොට ලංකාවට ගෙනාවා. අත්අඩංගුවට ඩුබායි රාජ්‍යිනා. අපිට බොහොම මතකයි දවස්වල කොහොමද මදුස් ගැන කතා කරේ කියලා. දැන් අපිට තියෙන ප්‍රශ්නේ මේ මදුස්ගේ මරණය නෙමෙයි. මේක අපිට බොහොම පැහැදිලි. මේක ඇත්තරම කියනවා නම් මේක ජවනිකාව. මේක හරියට අධ්‍යක්ෂණය කරලත් නැහැ පොලිසියෙන්. මට ඒකයි තියෙන කනගාටුව. මේක අධ්‍යක්ෂණය ෆේල්. නිෂ්පාදනය ෆේල්. ඒක ඔයිට වඩා දක්ෂ විදිහට අධ්‍යක්ෂණය කරන්න තිබුණා. හරිද? අපිට ඒ ගැන කනගාටුවක් තියෙනවා. අපිට ප්‍රශ්නේ තියෙන්නේ මේකයි. අපිට තියෙන ප්‍රශ්නේ මේකයි. මදුස්ගේ ඝාතනය හරහා මේ රටේ කුඩු ව්‍යාපාරම් කරපු දේශපාලන සම්බන්ධකම් තියෙන දේශපාලඥයෙක් අද සතුටු වෙනවා. අද ඒ හරහා හෙළි වෙන්න තිබුණු මදුස්ලව ආරක්ෂා කරපු මදුස්ලට රැකවරණ දුන්නු මදුස්ලත් එක්ක ගනුදෙනු කරපු මදුස්ලගෙන් දේශපාලන කොන්ත්‍රාත් ඉෂ්ට කරගත්තු පුද්ගලයාද සතුටු වෙනවා. මදුස්ගේ මරණය හරහා අද කාලේ වැලිතලාවට යට වෙන්නේ නැන්නේ ඇත්ත. අපිට දෙන ප්‍රශ්නේ ඒකයි. අනිත් එක අපි හොඳට මතක තියාගන්න ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මදු ශ්‍රී ලංකාවට ගෙනාවේ ජාත්‍යන්තර නීතිින් එක අපි කටයුතු කරලා. එතකොට ඉදිරියේදී මේ වගේ කුඩු ව්‍යාපාරිකයෙක් වෙන්න පුළුවන්, මැරෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් කොටිසස්තවාදියෙක් වෙන්න පුළුවන්. පිට රටකින් අපේ රටට ගේන්න කටයුතු කරද්දී මේ වගේ මරණයන් අප රට තුල සිදු වෙනවා කියලා ජාත්‍යන්තරේ දැනුවත් වෙනවනම් ඒ අපිට උදව් කරයිද? මෙන්න මේ ප්‍රශ්නේ අපි අහනවා ආණ්ඩුවෙන්. මදුස් වගේ මැරෙන්න ඕන තමයි. මේ රට විනාශ කරපු අපේ දරුවන්ගේ මේ අනාගතේ විනාශ කරපු අපේ මව්වරුන්ගේ පියවරුන්ගේ මේ කඳුළු මේ දහඩිය එක් කරපු උන් ජීවත් වෙන්න ඕනේ නැහැ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මදුස්ලව ආරක්ෂා කරපු දේශපාලඥයෝ කොහෙ හෙලිදර වුණාද? දැන් CID යටතේ වසරකට ආසන්න කාලයක් හිටියා. කොහ මදුස් හෙලිදර කරපු තොරතුරු CCD එකට ගියේ ඊයේ පෙරේද? CC එකට ගිය ගමන්ම මදුස් ඝාතනය වෙනවා ඊයර. එතකොට කො මේ මදුස් ගෙන් අඳුරගත්තු තොරතුරු ටික කො ඒ හෙලිදරව් කරගත්තු දේශපාලඥයන්ගේ නම්? ඒව කවුද හෙලි කරන්නේ? මෙන්න මේකයි තියෙන ප්‍රශ්නේ. අනිත් කාරණේ මේ වගේ මරණයන් සිද්ධ වෙද්දී අපිටම මදුස් වගේ කුඩු විකුණපු 10 දෙනෙක් මේ විදිහට මැරුවයි කියලා. හැබැයි ඒ 10 දෙනා මරලා 11 වෙනියා මේ රටේ අහිංසක පුරවැසියෙක් වුණොත්, සමාජ ක්‍රියාකාරිකයෙක් වුණොත්, දේශපාලන ප්‍රතිවිරුද්ධකාරියෙක් වුණොත්, මෙතන ඉන්න මාධ්‍යවේදියෙක් වුණොත් රට කියයි ආවුත් කුඩුකාරයෙක් කියලා. ඒ නිසා ගරු සභාපතිතුමනි, මේ වැරදි පූර්වාදර්ශයක් දෙන්නේ. රටක නීතියක් තියෙනවා. අන්නේ නීතියට දෙයක් ක්‍රියාත්මක කරන්න. මදුස්ව එකපාරක් නෙමෙයි 10 පාරක් එල්ලුවත් අපි අත උස්සනවා. හැබැයි මේ වගේ මරණහරා එක අහිංසක පුද්ගලෙක්, එක සමාජ ක්‍රියාකාරියෙක්, එක මාධ්‍යවේදියෙක් ඝාතනය වුණොත් ඒකට කවුද ඔක් කියන්නේ? Honorable member, you have 2 more minutes. එහෙම වෙන්න බැරිද? එහෙම වෙන්න පුළුවන්. එහෙම වෙලා තියෙනවා. අපි දැක්කද 2015 කලින් එහෙම වුණා මනෝ ගණේෂ් මන්තුමා.
එහෙම වෙන්න පුළුවන් මදුස්ලා පිටින් දාලා මදුස්ලා මදුස්ලා වගේ කුඩුකාරයෝ 10ක් මරලා 11 සෙනියට ඒ වගේ මිනිහෙන් මැරුවොත් මොකද කියන්නේ අන්න ඒකයි අපිට තියෙන ප්‍රශ්නේ ඒ නිසා මම ඒ අවධානය යොමු කරනවා ඒ වගේ මාත කොරෝනා ප්‍රශ්නය අපි පවිත්‍ර වන්‍යාරච්ච මහත්මියගෙන් අහනවා හරියට උත්තරයක් නැහැ අද කතා කරන්නේ කොවිඩ් බ්‍රැන්ඩික්ස් ගම්පහ පොකුර ගැන විතරයි අද කුලියාපිටියේ කොවිඩ් අලුත් පොකුරක් නිර්මාණය වෙලා තියෙනවා කුලියාපිටියේ රෝහලේ දැන් වාට්ටු 3ක් 4ක් වහලා දැනුත් මම වෛද්‍යවරයෙක් කතා කරේ දැන් රෝහලේ සාමාන්‍ය වෛද්‍ය ප්‍රතිකාර කරන ඒකක දෙකම වහලා ඒකක දෙකම වහලා අද කුලියාපිටියේ නගරේ වැහිලා අතරම කියනවා වහලා නතරවට වැහිලා බස් ස්ටෑන්ඩ් එක වැහිලා කඩ වැහිලා හැබැයි ගම්පහ විතරයි අද දිහා කට්ටිය බලන්නේ දහහකට වැඩි පිරිසක් නිරෝධානේනවා 100කට වැඩි පිරිසක් කොවිඩ් ආසාදිත අඳුරගෙන තිනවා එතන අලුත් පොකුරක් නිර්මාණය වෙලා තිනවා ආණ්ඩුවේ කෝ අවධානය යොමු කරලා රාජ්‍ය අවධානය යොමු කරලා නැහැ ඒ නිසා කොවිඩ් වසංගතය අද අපේ රටේ නොඑක් ස්ථානවල නව පොකුරු නිර්මාණය වෙමින් යනවා මේ ගැන අවධානයක් නැහැ පවිත්‍රා දේවි වන්‍යාරච්ච මහත්මියගෙන් ප්‍රශ්නයක් අහනකොට කොහෙද යන්නේ මල්ලේපොල් උත්තර දෙන්නේ එතුමිය හොඳයි මේ එතුමිය රත්නපුර දිස්ත්‍රික්කයේ නියෝජනය කරන්නේ මණික්කා පතල් කර්මාන්ත හරි වැවිලි කර්මාන්ත හරි වෙන මොකක් හරි කර්මාන්ත ඇමතිකමක් දුන්නා නම් එතුමියට හරියන්නේ නැහැ මේ සෞඛ්‍ය ඇමතිකම එතුමියට වැඩේ කරන්න බෑ මේ ආණ්ඩුවට වනිතා කඩතු ඇමතිකමක් නැහැ අන්න ඒක දෙන්නකො පවිත්‍ර නෝනට දෙන්න වනිතා කඩතු ඇමතිකම හැබැයි සෞඛ්‍ය ඇමතිකමට කො මේ මහ වියත් ආණ්ඩුවේ වියත්තු ඈ ඈ නෑ සෞඛ්‍ය ඇමතිකමට මම කියන්නේ මං කියන්නේ නැහැ ඒකන හොඳයි කියලා කියන්නේ අපේ ආචාර්ය හසසිල් මහත්තයලන් කියනවා එතුමිය හොඳයි කියලා මම දන්නේ නැහැ සෞඛ්‍ය ඇමතිකමට remember your time is up please wind up මං කියන්නේ සෞඛ්‍ය ඇමතිකමට හොඳ නැහැ කියලා මම please wind up වට විනාඩියක් දෙන්න ඒ නිසා පැහැදිලිවම කියනවා අද මේ ආණ්ඩුව fail අද මේ ආණ්ඩුව fail මේ ආණ්ඩුව කොරෝනා පරවෙනි රැල්ල ක්‍රියාත්මක වෙද්දී දක්වපු දායකත්වෙන් 100ට 20ක දායකත්වයක් දක්වන්නේ නැහැ කරු සභාපතිතුමනි මේ ආණ්ඩුව fail එනිසා පැහැදිලිව අපි විශේෂයෙන් කුරුණෑගල දිස්ත්‍රික්කයේ ජනතා නියෝජිතයෝ විදිහට විශේෂයෙන්ම කුරුණෑගල දිස්ත්‍රික්කයේ කොළියාපිටිය උපනගරයට ආසන්න ජීවත් වෙන මිනිස්සු විදිහට අපි කියනවා දැඩි අවධානයක් කුරුණෑගල දිස්ත්‍රික්කයේ සම්බන්ධ යොමු කරන්න කොළියාපිටිය රෝහල වහන්න වෙලා තියෙන්නේ මේ ගැන යොමු කරන්න කියලා තම ආදරෙන් කියනවා බොහොම ස්තුතියි Thank you Honorable Nalin Fernando you have 6 minutes නියෝජ්‍ය කාරක සභාපතිතුමනි මම සන්තෝෂ වුණා මොකද නලින් බණ්ඩාර හිටපු ඇමතිතුමා මේ කතාව පටන් ගද්දිම කිව්වා එතුමා අපනයන සංවර්ධන හිටපු නියෝජ්‍ය ඇමතිතුමා නිසා එතුමාට බොහොම විශේෂ දැනුමක් තියෙනවා එතුමා විශාල වැඩ කොටසක් කෙරුවයි කියලා හැබැයි එතුමා තමන්ගේ මිනිත්තු 10 ඇතුළත ඒ විශේෂ සම්බන්ධව බොහොම සුළු කරුණු දැක්ුවත් ඒ විෂයට අදාළ නොවන කරුණු ගැන ඒ කරුණු සඳහන් කිරීම ගැන මම මගේ ශෝකය ප්‍රකාශ කරනවා මගේ කනගාටුව ප්‍රකාශ කරනවා මොකද එතුමාට තිබුණා මේ වාගේ පණතක් ගෙන වෙලාවේ එතුමා ඒ අමාත්‍යවරයා වශයෙන් හිටපු නිසා එතුමාට ඒ අවශ්‍ය ඒ රට වෙනුවෙන් යුතුයකම් ඉෂ්ට කරන්න අද අපි 1979 අංක 40 දරන ශ්‍රී ලංකා අපනයන සංවර්ධන පනතේ යන්නේ ඒ 52ක් අපි අද මේ පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන්නේ ඒ කොවිඩ් 19 වසංගත අවස්ථාවේදී සෞඛ්‍ය අංශය සඳහා අවශ්‍ය කරන උපකරණ ඒ සේවාවන් වලට අවශ්‍ය කරන ඒ උපකරණ ලබා දීමේදී ශෙස්බද්දෙන් නිදහස් කිරීමත් ඒ සිමෙන්ති ආශ්‍රිත නිෂ්පාදන සඳහා ශෙස්බද්ද තිබ්බ ඒ ක්‍රියාපටිපාටි වෙනස් කරලා ප්‍රතිශතයක් විදියට ඒ ගත්තු බද්ද අයින් කරලා ඒකකයක් විදියට ගත්තු බද්ද අඳුන්වා දීම තමයි මේ 52න් අද අපි සිදු කරන්නේ. අපි කොහොම කිව්වත් මේ සෙස් බද්ද ගැන අපි කතා කරද්දී අපි සෙස් බද්දක් අපි මේ අඳුන්වා දුන්නේ මේ බද්ද හරහා අපේ රටේ දේශීය නිෂ්පාදකයන්ට සහයෝගයක් ලබා දෙන්න ඒ වගේම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට ඒ හරහා ශක්තියක් ලබා දෙන්න ඒ බද්ද අයින් ඒ බද්ද අය කරලා නැවතත් ඒ හරහා ඒ ජනතාවට සේවයක් ලබා දෙන්න ආයත් ඒ සඳහා අපි ලබා හදා දුන්නු ඒ බද්දා. එදුන අපි කල්පනා කරන්න ඕන අපි පහුගිය කාලේ ගත්තම අපේ අපි අපනයනක බහාණ්ඩ සම්බන්ධයේදී
අපි පහුගිය අවුරුදු 3ක් දිහා සැලකලා බලපුවම අපි US මිලියන මාසිකව එකක 1.2ක වාගේ ආදායමක් තමයි අපි රටට ලබලා දීලා තියෙන්නේ අවුරුද්දට US මිලියන 15ක ආදායමක් තමයි අපි ලබලා දීලා තියෙන්නේ අපේ රටට ඒ මම කතා කරන්නේ භාණ්ඩ ගැන සේවා ගැන ඊට අමතරව සේවාවත් සාමාන්‍ය බිලියන 2.3 ඒ වගේම 2.5 3 වාගේ සංඛ්‍යාවක තමයි තියෙන්නේ ඉතින් අපි 2017 ඉඳලා 2020 වෙනකන් අපි බැලුවම අපේ හිටපු ඇමතුමා විශේෂයෙන්ම කිව්වා විශාල සැලසුමක් එක්ක ඒ ආදායම් වැඩි කරගන්න අපරායන සංවර්ධන මණ්ඩලය හරහා විශාල වැඩ කොටසක් කෙරුවයි කියලා. ඒක අපි පිළිගන්නවා. නමුත් අපි රටක් වශයෙන් අපි බලන්න ඕන මේ අවුරුදු 3 තුල අපේ විශාල වැඩිවීමක් අපිට හම්බෙලා නැහැ. ඒකේ ගත්තම 2020 වෙද්දී මේ වෙන අවස්ථාවේදී 9.7යි 2019 15.8යි 2018 15.8යි 2017 14.9 වගේ එකම ප්‍රමාණයේ ආදායමක් තමයි අපිට මෙම්බර් යූ හැව් 2 මෝර් මිනිට්ස් එනිසා අපි තව මේ ගැන අවධානය යොමු කරන්න ඕන අපි මේ ගන්න බද්ද අපේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට මේ හරහා ප්‍රතිලාභ ලැබෙනවාද කියන එක අපි කල්පනා කරන්න කරලා බලන්න ඕන මේක දැන් අපි ඒ වගේම තමයි අපේ මේ අපනයන දිහා බලපුවම අපි එකම රටවල් දිහා තමයි අපි අවධානය යොමු කරලා තියෙන්නේ විශේෂයෙන්ම ඇමරිකා එක්සත් ජනපදය එක්සත් රාජධානිය ඒ වගේම ඉන්දියාව එකම රටවල් කෙරෙහි අපි අවධානය යොමු කරලා ඒ වගේම එකම භාණ්ඩ ලයිස්තුවක් කෙරෙහි අපේ අවධානය යොමු කරලා තියෙනවා. ඒ නිසා අපි නැවත මේක පුළුල් කරන්න වෙනවා. ඒ වගේම තමයි මං හිතන්නේ අපරායන සංවර්ධන මණ්ඩලය ප්‍රාදේශීය කාර්යාල දැන්ට හතරක් මේ රටේ ක්‍රියාත්මක කරනවා. මේ ප්‍රදේශවලින් අපේ අපනයන සම්බන්ධ කරන වැඩ කටයුතු අපි මීට වැඩිය පුළුල්ව ඉස්සරහට ගෙනියන්න ඕන. මේ වෙද්දි තමයි එහෙම වුණොත් තමයි අපේ අහිංසක අපනයන කරුවන්ට ලෝක වෙළඳ පොළට ගිහිල්ලා අපිට ආදායම ලබා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අපි ඊටත් එහා යන වැඩපිළිවෙලකට අපි යන්න ඕන. අර එතුමා සඳහන් කරපු වගේ එතුමා දක්ෂ න්‍යාය හැදුවා. ඒ දක්ෂ සභාපතිවරේ සභාපතිවරියක් හිටියා. අපි ඊටත් ඉස්සරහට ගිහිල්ලා මං හිතන්නේ රටක් විදිහට අපේ ව්‍යාපාරිකයන්ට අපේ අවස්ථාව ලබා දෙන්න ඕනේ කියන එක මම විශේෂයෙන්ම සඳහන් කරනවා. ඒ නිසා මම ස්තුතිවන්ත වෙනවා. අද මේ වගේ අපනයන සංවර්ධන පනතකට අපිට ඒ අපේ දායකත්වය ලබා දෙන්න මන්ත්‍රීවරයෙක් වශයෙන් මට ලැබීම ගැන මම සතුටු වෙනවා. බොහොම ස්තුතියි. Thank you. Honorable Eran Wickramaratne, you have 7 minutes. Thank you. අද අපේ විශේෂයෙන්ම මේ සෙස් බද්ද ගැන කතා කළත් මං හිතන්නේ ඊට පුළුල් මාතෘකාව ඇවිල්ලා බන්දුල ගුණවර්ධන ඇමතිතුමා කතා කළා වගේ අපනයනය ගැන තියෙන පුළුල් මාතෘකාව. මම විශේෂයෙන්ම මේක අවස්ථාවක් කර ගන්නවා අපනයනය ගැන කතා කරනකොට අපි මතක තබාගත යුතු කරුණක් ඇවිල්ලා මේ රටේ අපනයනයට විශාල වශයෙන්ම දායකත්වය දරන්නේ මේ රටේ කාන්තාවන් කියන එක. ඒ අය තමයි අපේ රටේ සංවර්ධනයේ ජීවනාඩිය ඇවිල්ලා අපේ කාන්තාවන්. රටේ විදේශ විනිමය ලබා ගන්නකොටත් ඒකෙන් වැඩි ප්‍රමාණයක් අපි ලබා ගන්නේ අපේ කාන්තාවන් හරහයි කියන එක අපි අමතක නොකළ යුතුයි. GSP Plus එක විශේෂයෙන්ම ඇඟලුම් කර්මාන්තය ගැන කතා කරනකොට ඒක අපි ලබා ගන්නෙත් අපේ රටේ කාන්තාවන් නිසාමයි. එනිසා පාරම්පාරික ගත්තොත් කර්මාන්තයක් තේ කර්මාන්තය ගත්තොත් ඒ කර්මාන්තේත් වැඩියෙන්ම සිටින්නේ කාන්තාවන් කියන එක අපි මතක තබාගත යුතුයි. අපේ විගමනික කාන්තා ශ්‍රමිකයන් ගැන කල්පනා කළොත් විශාල ප්‍රතිශතයක් ඇවිල්ලත් කාන්තාවන් කියන එක අපි අමතක නොකළ යුතුයි. ඉතින් ග්‍රාමීය දායකත්වය දිහා බැලුවත් කාන්තාවන් විශාල ප්‍රතිශතයක් ඉන්නවා. ග්‍රාමීය දායකත්වයේ ඔවුන් තරණකාරීව අනිත් ක්ෂේත්‍රවලත් ක්‍රියා කරනවා. අපි අධ්‍යාපන ක්ෂේත්‍රයේ ගත්තොත් විශ්වවිද්‍යාලය ගත්තොත් අද විශාල ප්‍රමාණයක් යන්නේ කාන්තාවන් විශ්වවිද්‍යාලයට.
අපොස සාමාන්‍ය පෙළ ගත්තොත් අපොස උසස් පෙළ ගත්තොත් ඒකේ අපේ බාලිකාවන් තමයි ඉන්ද්‍රියෙම සිටින්නේ කියන එකත් අපි හඳුර ගන්නට අවශ්‍යයි අද රාජ්‍ය සේවය ගත්තොත් මෑතකදී රාජ්‍ය සේවයේ විශාල ප්‍රමාණයක් ගිහිල්ලා තියෙන්නේ කාන්තාවන් තමයි ඉන්ද්‍රියට ගිහිල්ලා තියෙන්නේ අද රාජ්‍ය සේවයේ මං හිතන්නේ ධන ඍණ ගාණක් වෙන්න පුළුවන් හැබැයි 50ක් පමණ කාන්තාවන් සිටිනවා කල්මනාකරන සේවාවේ ගුරු සේවාවේ දීප ව්‍යාප්ත සේවාවන් වලත් ඉන්නේ කාන්තාවන් කියන එක අපි අමතක නොකළ යුතුයි Amidst all these progressive actions on the part of women, gender equity and domestic violence against women is still in the public domain. And that we have to sadly actually say that. Namuth me kantavan me indriyen hitiyat, api me minuwangoda una siddiya diha balapuhama, visheshayenma apita matak wenawa Pradeepika Sudarshani Ratnayaka e mahatmiyawa matak wenawa. එතුමියට වුණ නිନ୍ଦා අපහාසය අපිට මතක් වෙනවා දීවුලපිටියේ පොලිසියේ මහත්වරු ඇවිල්ලා එතුමියට අපහාසාත්මක ලෙස කතා කරනකොට එතුමිය අහනවා ඌන්ගේ ඔබ මේ විදියට මට කතා කරන්නේ මගේ මහත්තයා ත්‍රිරෝධ රත රියදුරෙක් නිසාද කියන එකත් ඇයට අහන්න සිදු වෙනවා ඒ වගේම අපි දන්නවා මේ කොවිඩ් එක නිසා අපි දන්නවා සේවකයන් බල ගන්න කොවිඩ් එක නිසා අපේ මේ නිදහස් වෙළඳ කලාපෙන් ගියේ රාත්‍රියේ ගිහිල්ලා ඒ අයට කිව්වා ඉක්මනට එන්න කියලා කිව්වා අපි දන්නවා ගර්භණීය කාන්තාවන් හිටියා කුඩා දරුවන් එක්ක මේ අයව එකපාරින්ම අරගෙන හරියට මේ අය අපරාධයක් කරපු පිරිසක් වගේ මේක රෝගයක් මේක අපරාධයක් නෙමෙයි ඒ විදියට තමයි ඒ අයව හසුරුවගෙන ගියේ මේ ඇත්තටම රටේ දෙවැනි පුරවැසියින්ද කියන ප්‍රශ්නය අපි අපෙන් මහ ගන්නට ඕනේ මූන් බෝඩින් වල සිටින්නේ PHI මහත්තුරු නැහැ කියලා ඔවුන් සඳහන් කරනවා සෞඛ්‍ය පහසුකම් තිබුණේ නැහැ කියලා සඳහන් කරනවා මොකද්ද මෙතන ඇත්තටම සිදු වෙලා තියෙන්නේ පන්ති පරතරයක් මතුවේගෙන යන ප්‍රශ්නයක් තියෙන්නේ මූන් බැනවදමින් වර්ධකරුවන් ලෙස සලකමින් මේ අයව අරගෙන යනවා එක රටයි එක නීතියයි කියලා කිව්වා මට නම් හැමදාම පේන්නේ එක රටයි නීති දෙකයි කියන එකයි ඉතින් මේක රෝගයක් මේක වරදක් නොමේ වෛද්‍යවරු රෝගීන්ට සලකන කතා කරන භාෂාව විලාශයයි පොලිසිය හමුදාවේ නිලධාරීන් කතා කරන භාෂාවයි විලාශයයි වෙනස් ඒ දෙන්න ඒ දෙකොල්ලම වැදගත් කාරණා දෙකක් කරනවා වැදගත් කාරණා දෙකක් ඉෂ්ට කරනවා ඉතින් ඒ ඒ ඒ ඒ ඒ නිසා ඒ දෙකට අපි ගරු කරන්නට ඕනේ නමුත් මෙතන තියෙන ප්‍රශ්නේ ඒක නෙමෙයි මම ඉල්ලනවා ඒ නිසා විශේෂයෙන්ම අපි දැන් ආයවැයට එන කාලය නිසා එකක් ඇවිල්ලා කල්පනා කරලා බලන්න මේ කොවිඩ් එකේ කලමනාකාරීත්වය ගැන ප්‍රශ්නය පළවෙනි අධියරේ දෙවෙනි අධියරේ විශාල වෙනසක් තියෙනවා රෝගය රට වටේම පැතිරීගෙන යන වේලාවකදී නැවත රජය මේක දිහා බැලිය යුතුයි. අපි ආයවැයකට යන අවස්ථාවක් මේක. අපි දන්නවා මාතෘ ප්‍රතිලාභ ලබා දෙන්නට ඕනේ. අපේ රජය විසින් දින 84ක මාතෘ ප්‍රතිලාභයක් ලබා දුන්නා. වයස අවුරුදු 40කට අඩු කාන්තාවකට රැකියාවට බැඳව ගන්න යනකොට මේ ප්‍රතිලාභය නිසා පුද්ගලික අංශ විශේෂයෙන් මේ කාන්තාවන් බඳව ගන්නේ නැහැ. එනිසා මම ඉල්ලනවා අපි බැලුවොත් විශාල ප්‍රමාණයක් ඉන්නවා කාන්තාවන් විරයකියාවන් ඉන්නවා ලක්ෂ දෙකකට වැඩිය මේකේ විශාල ප්‍රමාණයක් ඉන්නේ අවුරුදු 20යි අවුරුදු 40යි අතරේදී මේ සිටන කාන්තාවන්ට හතර ගුණයකින් විතර වැඩියෙන් විරයකියාව තියෙනවා එනිසා මේ අයට මේ මාතෘ ප්‍රතිලාභ ලබා දෙන්න මම ඉල්ලනවා රජයෙන් මේක සලකන්න මේ අවස්ථාවේදී යන මුදල බොහොම කෙටි මුදලක් කුඩා මුදලක් ඉන්නට යන්නේ බිලියන 4.2ක් පමණයි යන්නේ අපි ගත්තොත් සමෘද්ධිය ගත්තොත් බිලියන 39ක් විතර යනවා මේකට යන්නේ බිලියන 4.2 එනිසා මේක සලකන්න මාත්‍රුවේ කෝටි 420යි සමෘද්ධියට කෝටි 3920යි පොහොර සානාධාරයට කෝටි 2690යි ඒ නිසා ඒ වගේම අලුත් උපාධිධාරීන් බඳව ගන්නවා අනෙක් පිරිස් බඳවා ගන්නවා මේ වලට අපිට ඔක්කොම විස්තර ලැබිලා නැහැ විශාල ප්‍රමාණයක් ආය වෙනවා රටවල් 129ක මාතෘ ප්‍රතිලාභ ලබා දෙනවා ඒව වලින් රටවල් 96ක පූර්ණ වියදම් රජෙන් ලබා දෙනවා පූර්ණ වියදම් අවසන් කරනවා රජෙන් ලබා දෙනවා රටවල් 33ක අර්ධ වියදම් ලබා දෙනවා
එනිසා මම රජයෙන් ඉල්ලනවා අපේ අපේ ජීවනාඩිය වෙන කාන්තාවන් මේ ආර්ථිකයේ විශේෂයෙන්ම මේ මාතෘ ප්‍රතිලාභ ලබා දෙන්න කියලා මම රජයෙන් ඉල්ලමින් මම නිහඬ වෙනවා ස්තුතියි. Thank you. Honorable Pium Anupa Pascal, you have 6 minutes. Garu Niyojakarak Sabha Sabhapathumani මම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී විශේෂයෙන්ම අපනයනය සම්බන්ධයෙන් බදු පනතට අදාළව පවත්වන විවාදයේදී අවස්ථාව ලබා දීම පිළිබඳව ඒ වගේම මේ අවස්ථාවේදී අපි දන්නවා කළුතර දිස්ත්‍රික්කයේ තත්ත්වය කතා නොකරම් බෑ කළුතර දිස්ත්‍රික්කයේ මතුගම ආසනයේ ගම්මාන තුනක් හුදකලා ගම්මාන බවට පත් කරලා තියෙනවා ඒ හුදකලා ගම්මාන තුල භික්ෂුන් වහන්සේලා පස් නමක් ආසාදන තත්ත්වයට පත් වෙලා තියෙනවා ඒ අවස්ථාවේදී ඔවිටිගල සුමේද හාමුදුරන් ඇතුළු භික්ෂුන් වහන්සේලාට ඉක්මන් සුවය මේ අවස්ථාවේදී අපි ප්‍රාර්ථනා කරනවා මේ අවස්ථාවේදී අපි ඒ සම්බන්ධයෙන් නිශ්චිත පියවර අරගෙන තියෙනවා ඊයේ විශේෂයෙන්ම මුළු කළුතර දිස්ත්‍රික්කයේම ඉන්න අදාළ නිලධාරීන් කළුතර දිස්ත්‍රික් ලේකම් කාර්යාලයට කැඳවලා සෞඛ්‍යාංශය ආරක්ෂකාංශය ඒ වගේම සියලුම ප්‍රාදේශීය ලේකම් කාර්යාල නිලධාරීන් කැඳවලා ඒ සඳහා අවශ්‍ය කරන කාර්ය සාධනය බලකාය කාර්ය සාධන සැලැස්ම සකස් කරලා ඉතාමත් ඉක්මනින් ඒ කටයුතු කරන්න අපි කටයුතු කරලා තියෙනවා ඒ වගේම ඒ කොවිඩ් ඒ හුදකලා වෙච්ච ගම්මාන තුල තමයි මේ ආසාදිතයන් 30 දෙනාගෙන් 29ක් ඉන්නේ අපි ඒ ගම්මාන ඉතාමත් ඉක්මනට හුදකලා ගම්මාන බවට පත් කරලා ඒ ගම්මාන වලට අවශ්‍ය කරන සැපයුම් මාර්ග නිසි පරිදි සකස් කරලා ඒ කටයුතු සිද්ධ කරමින් පවතින. ඒ වගේම සෞඛ්‍යංශයට අවශ්‍ය කරන සියලුම පහසුකම් වාහන පහසුකම් ඇතුළු සියලුම පහසුකම් දිස්ත්‍රික් ලේකම් සහ දේශපාලන අධිකාරියේ නායකත්වයට තේ ක්‍රියාත්මක කරන ලද මෙහෙයුම් කමිටුව හරහා සපයලා තියෙනවා. ඒක නිසා කිසි කෙනෙකුට කියන්න බෑ මේ වෙනකිට අවශ්‍ය කරන කටයුතු සිද්ධ වෙලා නැහැ කියලා. කළුතර දිස්ත්‍රික්ක පුරාම ඉතාම සාර්ථක සිද්ධනේ. ඒ වගේම අපි PCR පරීක්ෂණ සඳහා 433ක් යවලා තියෙනවා මේ වෙනකොට. ඒ 433න් 300කම වාර්තා පැමිණලා තියෙන 300 තුල ඉන්නේ 30යි. ඒ 30ත් ඒ 329ක්ම තියෙන අර හුදකලා ගම්මාන තුල. ඒක නිසා ඊටම සුපරීක්ෂාකාරීව මතුම කලාපයේ තුලත් දිස්ත්‍රික්කයේ තුලත් සුපරක්ෂාකාරීව දැඩි අවධානකින් යුක්තව ආරක්ෂකාංශ පොලිසිය සහ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරි කාර්යාලය සහ ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මගින් මේ කටයුතු සිද්ධ කරනවා. ඒ වගේම මතුගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය තුල අධීක්ෂණ එහෙම නැත්නම් මෙහෙයුම් කාර්යාලයක් පිහිටවල තියෙන ඒ සඳහා ඕනම කෙනෙකුට පැමිණිලා ඒගොල්ලන්ගේ තොරතුරු ප්‍රශ්න යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන් තත්ත්වයක් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මේ 2500කට අධික සංඛ්‍යාවක් ඉන්න මේ ගම්මාන තුන තුල ඒ 2500කට අධික පවුල් සංඛ්‍යාව තුලින් අඩු ආදායම් ලාභී පවුල් සහ සමෘද්ධි පවුල් 1050ක් ඒගොල්ලන්ට ඒ තත්ත්වය මගහරවා ගැනීම සඳහා ඉතාමත් ඉක්මනින් අපි ආහාර සලාක සහ රුපියල් 5000 දීමනාව ලබා දීමටත් කටයුතු කරන ඒ ලැබෙන තත්ත්වය අනුව ඒක නිසා ඒ සම්බන්ධයෙන් කළුතර දිස්ත්‍රික්කයේ සියලුම ජනතාවට කියන්න තව විශේෂ පණිවිඩයක් තියෙනවා මතුගම තත්ත්වය අපිට කියන්න බෑ ව්‍යාප්ත වෙන්නේ නැහැයි කියලා පැතිරෙන්නේ නැහැ කියලා අපිට කියන්න බෑ ඒක නිසා මේ ළඟදි පනවපු සියලුම නීති රීති ඉතාමත් ක්‍රමානුකූලව වගකීමෙන් යුක්තව පිළිපදින එක ඉතාමත් අත්‍යවශ්‍ය දෙයක් ඒ අත්‍යවශ්‍ය දේ පිළිපැදීම තුලින් තමයි අපිට මේක මගහරවා ගන්න පුළුවන් වෙන්නේ සියලුම ජනතාව එක පෙරමුණක ඉඳගෙන ඒ නීති රීති අනුගමනය කිරීම තුලින් තමයි අපිට මේක පරාජය කරන්න හැකි වෙන්නේ ඒ වගේ මේ අවස්ථාවේදී විශේෂයෙන් කියන්න ඕන දෙයක් තියෙනවා අපේ ඉල ආයුර්වේදයේ භාවිතා කිරීම මෙතනදී honorable member you have 2 more minutes කියුතු දෙයක් තියෙනවා චීනය චීන වෙදකම පාවිච්චි කරනවා COVID-19 පරාජය කරන්න ඒ වගේම චීනය මේ මුළු රට ලෝකෙටම ඔවුන්ගේ වෙදකම අපනයනය කරනවා චීන කටු චිකිත්සාතුළු වෙදකම මෙහෙට අවිල්ල තිනවා ඒක නිසා ඒ වගේම හිමාල ප්‍රතිකාරය චීනයේ භාවිතා වෙනවා ඉතාම සාර්ථකව ඒක නිසා ලංකාවෙත් කළුතර දිස්ත්‍රික්කයේ ජනතාවට මම කියනවා සියලු දෙනා හෙළ වෙදකම පාවිච්චි කරලා හිමාල ප්‍රතිකාරය පාවිච්චි කරලා
අපි සිසිර ජයකොඩ මැතිතුමා මේ වෙනකොට ප්‍රතිකාර දෙකක් ඉදිරිපත් කළා තිනවා ඒවා පාවිච්චි කරලා මේ කොවිඩ් 19 පරාජය කිරීම සඳහා අපේ හෙළ වෙදකමත් ආයුර්වේදයත් පාවිච්චි කළ යුතුයි කියන එක මේ අපි කරන ක්‍රියාවලිය සඳහාත් ඒ ක්‍රියාවලියට හෙළ වෙදකමත් ආයුර්වේදයත් ඇතුළත් කිරීම තුලින් අපිට මේ කොවිඩ් 19 මාර්යාව පරාජය කරගැනීමේ හැකියාව තිනවා ඒ වගේම මේ අපනායන පනත අපනායන සංවර්ධන පනත යෝජනා කිරීමේදී පනත පනත වෙනස් කිරීමේදී මට කියන්න තියෙන දේ තමයි ආයුර්වේදය හෙළ වෙදකම ඉතාමත් සාර්ථකව අපිට පුළුවන් අපනායනය කරන්න අපනායන භාණ්ඩයක් බවට පත් කරන්න අපේ දේ අපනායන භාණ්ඩයක් බවට පත් කිරීමේ හැකියාව තියෙද්දී ඒක යට ගහගෙන ඉන්නේ නැතුව අපේ තියෙනවා සෞභාග්‍ය දක්ම තුල හෙළ වෛද්‍ය සභාවක් හදන්න ඕනේ කියලා අපි ඒක ඉතාමත් ඉක්මනින් හදනවා හෙළ වෛද්‍ය සභාව අවුරුදු 5000කට අධික කාලයක් තිස්සේ සැඟවල තිබුණු සංගවා තිබුණු ඉංග්‍රීසි නිසින් පාගා දමා තිබුණු ඒ වෙදකම නියම තලයට ගේන්න අවශ්‍ය කරන කටයුතු මේ වසර පහ මාර තුල අපි කරනවා එදා බුද්ධික පතිරණ මැතිතුමා විසින් ඉදිරිපත් කර කංශ සම්බන්ධයෙන් කංශ කියලා කියන්නේ සුද්ධ තහනම් කරපු අපේ හෙළ වෙදකම තුල ඉතාමත් සක්‍රීයව සාර්ථකව පාවිච්චි කරපු ඖෂධයක් අපි දන්නවා මද්දසාර මද්දසාර තිනවා ආයුර්වේදය තුල ඒ වගේ මද්දසාර පානය කළා මත් වෙනවා නමුත් ආයුර්වේදයට මද්දසාර ගන්න එක නවත්තලා නැහැ ඒක නියම විදිහට පාවිච්චි කරන එක තමයි වැදගත් වෙන්නේ කංශ කියන එකත් ආනාදිමත් කාලයක් තිස්සේ අපේ හෙළ වෙදකමට පාවිච්චි කරලා remember your time is up please wind up මේ කොවිඩ් 19 ඉතරක් නෙමෙයි මේ අපනායනය සම්බන්ධයෙන් කතා කරනකොට අපේ හෙළ වෙදකම ශක්තිමත් කිරීම තුලින් මේක පරාජය කරන්න පුළුවන් ඒ සඳහා කටයුතු කරලා අපි මේක ජයගමු ඒ වගේම මේ මෑතකදී පනවපු නීති රීති ඉතාමත් සාර්ථකව ක්‍රියාත්මක කරමු ඒ වගේම ජනතාව විසින් කලුතර ජනතාව විසින් මේ නීති ක්‍රියාත්මක කළ මේ කොවිඩ් 19 පරාජය කරමු කියලා ඉල්ලා සිටිනවා කතානායකතුමනි ඔබ සැමට ස්තුතියි Thank you Honorable Ishak Rahman you have 4 minutes ගරු සභාපතිතුමනි සෙස්පද අපනායනය සම්බන්ධව ඔබතුමා වේලාව දීපුක ඔබතුමාට ස්තුතියි අපේ රටේ රජවරුන්ගේ කාලේ ඉඳලා ලංකාව අපනායන වෙච්චි රටක් එතනින් පස්සේ සුද්ධංගේ කාලෙත් අපේ රට අපනායන කරපු රටක් ලෝකේ අනිත් රටවල බලනකොට අපේ රට හැම සම්පත්ම තියෙන රටක් විනාඩි 4 කාලය තුලදී හැම එකම කතා කරන්න බෑ එක උදාහරණයක් ගත්තොත් රබර් නිෂ්පාදනය ගැන කතා කරුවොත් අපි ලංකාව නිෂ්පාදන කරන රබර් වල නිකම්ම රබර් වශයෙන් තමයි අපනායන කරනවා නමුත් අපි දන්න දෙයක් තමයි මේ කොරෝනා ප්‍රශ්නේ වෙලාවේදී ලෝකේ ආනායන කරන්න බැරි අවස්ථාවක් ඇති වෙලා තියෙනවා එවලාවේදී ලංකාව පාවිච්චි කරන සියලුම වාහන වලට ටයර් මහ විශාල ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා ටයර් නැතුව වාහනවල යන තන් වල කොට උඩින් තියෙන මාස කීපයකට කලින් අපි දැක්කා නමුත් අපි හිතන්න වෙලා තියෙනවා ලංකාව නිෂ්පාදන කරන රබර් ටික කෙලණි සමාගම වාගේ තව සමාගම වැඩි කරන්න අපි සමාගම කරන ඇයට උපකාරයක් කරන්න පුළුවන් විදියට අපේ බෙන්ගුවල තියෙන මහ විශාල මුදල් ටිකක් ඩිපොසිට් කරලා තියෙන මුදල් කරගන්න පුළුවන් හැකියාව තියෙන ව්‍යාපාරිකයන් ගෙන්නලා අඩු පොලියට ඒ අයට ණය දීලා ශක්තිමත් කර්මාන්තකාරයක් වශයෙන් කරලා කෙලණි වාගේ සමාගම අපි ලංකාව වැඩි දියුණු කරවොත් අපි ලංකාව අපි දන්න විදියට ආනායන කරනවා මහ විශාල කොටසක් ටයර් ඒකට මහ විශාල කොටසක් ඩොලර් අපි ලංකාවෙන් එවනවා ඒව නවත්තා ගන්න පුළුවන් අපේ ලංකාව නිෂ්පාදනය ටයර් වාගේ රබර් වලින් ඇති කරගන්න බාණ්ඩ බර මහ විශාල බාණ්ඩ ප්‍රමාණයක් තියෙනවා ඒ සියලුම බාණ්ඩ අපේ ලංකාව නිෂ්පාදනය කරලා අපේ ලංකාව ආර්ථික ශක්තිමත් රටක් විදියට අපිට ඉදිරියට
යන්න පුළුවන් වාර්තාවක් අපි ඇති කරන්න ඕනයි. ඒ නිසා මම ඉල්ලීමක් කරනවා මේක කුෂිකර්ම රටක් කියලා අපි කතා කරනවා. නමුත් අපි පාර්ලිමේන්තුවේ ඉන්න 225 තනහම ලැජ්ජා වෙන විදියට අපි හිතන වෙලා තියෙනවා. තාම නම් වලින් කුෂිකර්ම රටක් විදියට අපි හදලා තියෙනවා. ගරු සභාපතිතුමනි දැන් අපි කර්මාන්ද කියලා නම් කෙරුවට වැඩක් නැහැ. කර්මාන්දව විදියට අපි කර්මාන්ද කරන කර්මාන්දකාරයන්ට අපි ශක්තිමත් ගමනක් යන්න අපි උදව් කරන ඕනයි කියලා ගරු සභාපතිතුමනි ඔබතුමාගේ ඉල්ලීමක් කරනවා. අපි බලන්න අපිට පස්සේ ගිය ආර්ථික වලින් බංගලාදේශුව අද ඉහළම රටක් වශයෙන් ගිහිලා තිනවා. ඒ රටේ ජනාධිපති අගමැතිවරු ඒ වගේම කැබිනට් ඇමතිවරු කැබිනට් ඇමතිවරු ඒ ආයිට පරිසර හදලා දීලා ශක්තිමත් ඒ රටේ සංවර්ධනයක් ඇති කරන්න පුළුවන් විදිහට අද බංගලාදේශි අපි ලංකාවට වඩා උඩින් ගිහිලා ඉන්නවා. අපි එදා අපේ රටගෙන අපි ඉදා අපිට උදාහරණයක් පෙන්වුවේ බංගලාදේශ අය ලංකාවගෙන. හැබැයි අද අපි ලංකාව ඉඳලා මේ පාර්ලිමේන්තුවේ උදේ ඉඳලා මම බලාගෙන හිටියා මන්ත්‍රීගොළු ප්‍රමාණයක් බංගලාදේශ ගැන කතා කරන්න අපිට ඇවිල්ලා තියෙන වෙන නිසා අපි ලැජ්ජා වෙන්න ඕනයි මෙතනදී. අපි සියල්ම සම්පත් තියෙන ලංකාව ඒ අය උදාහරණයක් ගන්න පුළුවන් විදිහට අපි ඉදිරි ගමනක් යන්න ඕනයි. අපි රජවරුන්ගේ කාලේ ඉඳලා අපේම රට ආනායන අපනායන කරපු රටක්. ඒ නිසා මට වෙලාව දීපු සභාපතිතුමනි ඔබතුමාට ස්තුතියි. Thank you. Honorable Mahinda Amaravira, you have 8 minutes. How many minutes? 8 minutes. Garu niyojakaraka sabhasabhapathumani aditamat vedagat panatak pilibandawa me vivadayata sambandha wenna avasthawa labim pilibandawa saturu wenawa. E wageema ape apanayana sheshraya pilibandawa katha karot මෑත කාලයේ දැන් තියෙන තොරතුරු අනුව අපිට යම් සතුරු වෙන්න පුළුවන් තත්ත්වයක් නිර්මාණය වෙමින් පවතිනවා. අපි මේ තත්ත්වය තවත් වැඩි කල දියුණු කළ ගත යුතුයි කියන එක තමයි අපි විශ්වාස කරන්නේ. ප්‍රධාන වශයෙන්ම ගත්තොත් අපි මුල් කාලේ අපිට තිබුණේ තේ පොල් රබර් අපේ ප්‍රධාන අපනයන මාර්ග විදියට සඳහන් වෙලා තිබුණා. නමුත් දැන් ඒවා පස්සට ඇවිල්ලා වෙනත් අංශ වලින් අපි ඉස්සරහට යන්න පටන් අරගෙන තියෙනවා. අපේ ඇඟලුම් ශේෂ්ත්‍රයේ වර්ධනයක් ඇති වෙලා තියෙනවා. වගේම සේවාවන් සැපීම තුළින් අපිට විදේශ විනිමය උපය ගන්න අවස්ථාවන් රාශියක් උදා වෙලා තිබෙනවා. නමුත් අවාසනාවට අද ඇති වෙලා තිබෙන මේ කොවිඩ් තත්ත්වය නිසා අපිට ඒවායින් යම් යම් බාධා පැනවෙන බව අපි සිහිපත් කළ යුතු වෙනවා. ඒ වගේම මම ඔබතුමාට සිහිපත් කරන්න කැමති 1977ට පෙර 1977ට පෙර අපි අපනයනයේ අපි මේ රටට ආනයනය කරා වගේ දෙගුණික භාණ්ඩ ප්‍රමාණයක් අපනයනය කළා. අපි විදේශ විනිමය ඉතිරි කරගත්තු රටක්. නමුත් අද වෙනකොට ඒක සම්පූර්ණ අනිත් පැත්තට හැරිලා තියෙනවා. දැන් අපි රට යවනවා වගේ දෙගුණයකට ආසන්න ප්‍රමාණයක් බඩු රටින් ගේන්න තත්ත්වයට පත් වෙලා තියෙනවා. තවත් විදිහට කිව්වොත් ණයට කන රටක් බවට අපි පත් වෙලා හමාරයි. මේ තත්ත්වය වළක්වා ගැනීම සඳහා දැනට මේ රාජ්‍ය ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා පැහැදිලි වැඩපිළිවෙලක් සකස් කරමින් රටේ දේශීය ආර්ථිකය ශක්තිමත් කරන වැඩපිළිවෙල ආරම්භ කළා තියෙනවා. ඒ අනුව විදේශ විනිමය ලබා ගැනීම විදේශ වෙළඳපොළ ඉලක්ක කරලා භාණ්ඩ නිෂ්පාදනය කිරීමේ වැඩපිළිවෙල දැනටමත් ආරම්භ කළා තිබෙනවා. එය තවත් වේගවත් කරන්න අවශ්‍ය පියවර අරගෙන තියෙනවා. අද ලෝකයේ තියෙන අපේ දීවර කර්මාන්තයෙන් ලබා ගන්න මාස්‍ය සම්පත ලෝකයේ තියෙනම හොඳම මාළු සපයන රටක් තමයි ශ්‍රී ලංකාව. හොඳ මේ මාළුවේ කිවම සමහර වෙලාවට හිතන්න පුළුවන් හැම රටේම තියෙන මාළු කියලා. නෑ නියෝජකාරක සභාපතිතුමනි සමහර වෙලාවට ලංකාවේ උනත් විවිධ ප්‍රදේශවලින් ලැබෙන මාළුන්ගේ රසය වෙනසක් තිබෙන. ඒ අතින් ගත්තම ලංකාවේ තමයි මේ ලෝකයේ මාළු සපයන්නන් අතර ඉතාමත් රසවත්ම ජාත්‍යන්තරය පිළිගන්න තත්ත්වයේ මත්ස්‍ය අපනයනය සිදු කරන රටක්. ඒ වගේම ඉතාමත් රසවත් මත්ස්‍ය සම්පතක් අපි ඒ රටවල් වලට යවලා විදේශ විනිමය උපයා ගන්න තත්ත්වයක් තියෙනවා. මේ තත්ත්වය අපිට වැඩි දියුණු කරගත්තොත් මේ තත්ත්වය අපිට ඉස්සරහට ගෙනියන්න පුළුවන් වුණොත් මත්ස්‍ය කර්මාන්තේම මේ රට
දියුණු කරන්න පුළුවන් වෙනවයි කියන එක මට පැහැදිලිව සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම අනිත් පැත්තට බැලුවොත් කෘෂි ශාස්ත්‍රයේ අපේ අපනයන தත්ත්‍ය අපි අතීතයේ අපි කුරක්කන් ටික මුං ඇට ටික තල ටික මේ අබ ටික මේ සියල්ල අපි රට යවුවා. කව්පි ටික අපි රට යවුවා. රට යවලා අපි විදේශ විනිමය ගෙනාවා. නමුත් දැන් අවාසනාවට ඒ සියල්ල අපි රටින් ගේන රටින් ගෙනල්ලා කන જાතියක් බවට මේ වෙනකොටත් පත් වෙලා හමාරයි. දැන් ජනාධිපතිතුමා ස්ථිර අධිෂ්ඨානයකින් ඉන්නවා ඒ රටින් ගේනේවා සීමා කළ රටින් ගේනේවා නතර කරලා මේ රටට අවශ්‍ය දේ මේ රටේ නිෂ්පාදනය කරන්නත් ඒ වගේම විදේශ වෙළඳපොළට නැවත භාණ්ඩ යැවීම පිළිබඳව අවධානය යොමු කරන්නත් කටයුතු කරනවා. අපේ රටේ තමයි හොඳම පළතුරු වර්ග රාශියක් අපේ රටේ නිෂ්පාදනය වෙනවා. මයිදන් ලෝ මේ මේ වගේ පළතුරු වර්ග වර්ග ගානෙන් බැලුවොත් අති විශාල පළතුරු වර්ග ප්‍රමාණයක් අපේ රට තුල තියෙනවා. ඒවා රසයෙන් බැලුවොත් ඒ தත්ත්වේ පළතුරු වෙනත් රටක නිෂ්පාදනය කරගන්න බැරි වෙලා තියෙනවා. ඒ தත්ත්වෙට අපේ රටේ නිෂ්පාදනයේ අඹ ගෙඩිය ගත්තත් විදේශ රටවල් වල තියෙන අඹ වලට වැඩි ඉහළ ගුණාත්මක භාවයක් තිබෙනවා. දැනටමත් මේ වෙළඳ පොලේ අපිට තියෙන ඉල්ලුමෙන් 20%ක්වත් අපි සපයන්නේ නැහැ. අපිට තියෙන අනිත් කෙසෙල් වර්ගවල අනිත් පළතුරු වර්ගවලට විශාල ඉල්ලුමක් අපේ අන්නාසි වලට විශාල ඉල්ලුමක් විදේශ වෙළඳ පොලේ තිබෙනවා. අපි ඒවට අවශ්‍ය ඒ සැපයීම් කරන්න තවමත් අපේ නිෂ්පාදනය වැඩි කරගන්න අපි අසමත් වෙලා තිබෙනවා. ඒ වගේම සමහර වෙලාවට සමහර එළවලු වර්ග විශේෂයෙන්ම අපේ තියෙන මඤ්ඤොක්ක ඇතුළු අපේ තියෙන පොළොස් ගෙඩියේ ඉඳලා මේ සියල්ලම විදේශ වෙළඳ පොලට යවන්න පුළුවන්. අපිට මේ වෙළඳ පොල ඉහළ මිලක් අපිට ලබා දෙනවා. නමුත් අවාසනාවට අපි ඒ පැත්තට නෙමෙයි මේ කාලය පුරාම උනන්දු වුණේ අපි රට යවන එක නෙමෙයි රටින් ගේන එක පිළිබඳව තමයි අපි උනන්දු වෙලා කටයුතු කරේ. දැන් අද වෙනකොට මේ දේශීය ගොවියා නගා හිටවන් දේශීය නිෂ්පාදකයා නගා හිටවන් මේ රජයේ දෙවැන්ත වැඩපිළික් ආරම්භ කළා තිබෙනවා. ඒ පිළිබඳව යම් යම් චෝදනා එනවා. සමහර භාණ්ඩවල මිල වැඩි කියලා කියනවා. පරිභෝජනය කරණේවයි. නමුත් අපේ ගොවියට මිලක් දුන්නොත් විතරයි ගොවිය වගා කරන්න. අපේ නිෂ්පාදකයාට මිලක් තිබුණොත් විතරයි වගා කරන්න. මම උදාහරණයක් විදිහට ගියොත් වෙන මොන සහනාධාර දුන්නත් වෙන මොන සහනාධාර මොන විදියට ඉරිගැන්වීම් කරත් වැඩක් වෙන්නේ නැහැ මිලක් දෙන්නේ නැත්තම්. දැන් හොඳටම පේන දේ තමයි දැන් තනමාලිල ප්‍රදේශයේ කංස වවන. දැන් මේ කංස වවන්නේ පොලිසියනොත් අල්ලනවා හමුදාවෙනොත් අල්ලනවා මේකට පෝර සහනාධාර දෙන්නෙත් නැහැ. හැබැයි වෙන සහනාධාරයක් නැයක් දෙන්නෙත් නැහැ. මේ මිනිස්සු වවනවා. මොකද? ඒකට හොඳ මිලක් තියෙනවා. ඒකෙන් අපි ගන්න ඕන දේ තමයි අපේ ගොවියට මිලක් තියෙනවා නම් මේ ඕන දෙයක් වගා කරමු. අපේ දීවරයට හොඳ මිලක් දෙනවා නම් එයා ඒක නිෂ්පාදනය කරනවා. අපේ ග්‍රාමීය මට්ටමේ නිෂ්පාදකයෝ අපේ මොනතරම් නිෂ්පාදන ආර්ථිකයක් මේ රටේ තිබුණාද? 77 වෙනකොට තිබුණු honorable member you have 2 more minutes 77 වෙනකොට අපේ රටේ කොයි තරම් දේවල් නිර්මාණය වුණාද? අපේ ඔරුවල වානේ සාස්තාවේ හදපු කිඹුල උදැල්ල අපි ඉන්දියාවටත් එව පිට රට යවුවා. අද මොකද වෙලා තියෙන්නේ? අපි ඒ රටවල් වලින් උදැල්ල ගෙනල්ලා පාවිච්චි කරනවා. අපේ ඒ කර්මාන්ත ඉවර වුණා. අපේ පිඟන් කර්මාන්තශාලා, අපේ කඩදාසි කර්මාන්තශාලා, අපේ රසායනික කර්මාන්තශාලා, අපේ සිමෙන්ති කර්මාන්තශාලා මේ ඔක්කොම විකුණලා දැම්ම පසුගිය කාලයේ පුරාවටම අපිට ඒවා මේ රටේ ස්ථාපිත කරගන්න අපහසු වුණා. දැන් රජයේ බලාපොරොත්තුව ජනාධිපතිතුමා නිරන්තරයෙන්ම කතා කරන නැමතත් මේ කර්මාන්ත ටික අපේ රට තුල ආරම්භ කරන්න. අපේ රටේ තිබෙන බොහෝ සම්පත් අගය එකතු කිරීමකින් තොරව තමයි විදේශ රටවල් වලට අපනයනය කරන්නේ. ඒවා මේ රට තුල නිෂ්පාදනය කර මේ රට තුල කර්මාන්ත ඇති කරන්න පුළුවන්. ඒ ගැන අවධානය යොමු කරන්නේ නැහැ. වෙනත් රටවල අමුද්‍රව්‍ය විදියට අපේ රටේ තිබෙන ඛනිජ සම්පත් අපි යවනවා. අපි ඒවා මේ රට තුල කර්මාන්ත ඇති කරන්න කටයුතු කරලා නැහැ. අපේ රටේ තියෙන පොස්පේට් නිධිය ඒ පොස්පේට් නිධිය දිහා බලබල අපි මෙච්චර කල් හෝර රටින් ගෙනාවා. අපිට බැරි වුණා ඒක හෝර මේ රටේ නිෂ්පාදනය කරගන්න. දැන් ඒ වෙනුවෙන් වැඩපිළික් සකස් වෙලා තිබෙනවා. ඒ වගේම අපේ ඛනිජ සම්පත් බොහොමයක් මේ රට තුලම නිමි භාණ්ඩ බවට පත් කරන්න අගය වැඩි කරගත්තු අගය එකතු කරගත්තු භාණ්ඩ බවට පත් කිරීමේ වැඩපිළික් ක්‍රියාත්මක කරනවා. මේ වැඩපිළික් ක්‍රියාත්මක කරන සියලු මහජන නියෝජිතයන් ඒ වගේම රාජ්‍ය නිලධාරීන් මේ රටේ ජනතාව කැප වෙලා කටයුතු කරොත්
අපිට මේ රට ඉහළ මට්ටමකට ගේන දියුණු රටක් බවට පත් කරගන්න අනිවාර්යයෙන්ම පුළුවන්කමක් ලැබෙනවායි කියලා විශ්වාසයක් තිබෙනවා. ඒ නිසා අද මේ පිළිබඳව කතා කරන අවස්ථාවේ මේ වැඩපිළිවෙල සාර්ථක කරගන්න සියලු දෙනාගේ සහයෝගය ලැබේ කියන විශ්වාසය පළ කරමින් මානිර ස්තුතියි. Thank you. Honorable Selvarasa Gajendran, you have 5 minutes. கௌரவா அவைத் தலைவர்களே, இங்கே வரிகளை கூட்டுவதும் குறைப்பதும் தொடர்பான விவாதம் இந்த அவையிலே நடைபெற்று கொண்டிருக்கின்றது. இந்த வரிகளை கூட்டுதல் குறைத்தல் அனைத்துமே மக்களுடைய வாழ்க்கை தரத்தை உயர்த்துவதும் மக்களுடைய வாழ்க்கை தரத்தை உயர்த்துவதன் ஊடாக நாட்டினுடைய தரத்தை அபிவிருத்தியை கட்டியெழுப்புவதும்தான் பிரதானமான நோக்கமாக கொண்டுதான் இந்த விடயங்கள் இங்கே பேசப்பட்டு கொண்டிருக்கின்றன. இந்த உயர் சபையிலே பெருமதி மிக்க பலர் இங்கே கூடியிருந்து இந்த விடயங்கள் மிகவும் ஆழமாக அகலமாக ஆராயப்பட்டு கொண்டிருக்கின்றது. அப்படி என்று சொல்லி சொன்னால் இந்த விவாதங்களின் ஊடாக இந்த நாட்டு மக்களினுடைய வாழ்க்கை தரம் முன்னேறுகிறதா என்பது தொடர்பாகவும் ஆழமாக கவனம் செலுத்த வேண்டிய ஒரு தேவைப்பாடு இருக்கின்றது. இந்த நாட்டினுடைய அபிவிருத்தியிலே சுகாதாரம் என்பது மிகவும் அடிப்படையான ஒன்று. அனைத்து மக்களுக்கும் அடிப்படை சுகாதார வசதிகள் கிடைக்க வேண்டும், அது மிக முக்கியமான ஒன்றாக இருக்கின்றது. அவ்வாறு இருக்கின்ற பொழுது யாழ்ப்பாணம் மாவட்டத்திலே வடமராட்சி கிழக்கு என்கின்ற ஒரு பிரதேசம் இருக்கின்றது. அந்த பிரதேசம் ஒரு ஒடுங்கிய ஒரு பிரதேசம். ஒரு பக்கம் கலப்பு, மறுபக்கம் கடல். கிட்டத்தட்ட 39 கிலோமீட்டர் நீளமான இந்த ஒடுக்கமான பிரதேசத்திலே சுமார் 12,130 அங்கத்தவர்களை கொண்ட 4,458 குடும்பங்கள் அங்கே வாழ்கின்றார்கள். இந்த மக்களுடைய பிரதானமான ஜீவனோபாயம் கடற்தொழிலாகும். விவசாயமும் ஒரு பகுதியினை செய்கின்றார்கள். இந்த யுத்தம் முடிந்து இந்த 10 ஆண்டுகளிலே கடற்தொழிலை அபிவிருத்தி செய்வதற்கான உதவிகள் அரசினால் மேற்கொள்ளப்பட்டிருக்கவில்லை. மாறாக அந்த மக்கள் தங்களுடைய சொந்த முயற்சியினால் கடற்தொழிலில் ஈடுபடுகின்ற பொழுது கடற்தொழில் அமைச்சினுடைய அனுமதியோடும் கடற்படையினருடைய துணையோடும் போலீசாருடைய ஒத்துழைப்போடும் அங்கே அத்துமீறி தொழில் செய்ய வருகின்ற தென்னிலங்கையைச் சேர்ந்த பெரும்பான்மை இனத்தைச் சேர்ந்த மீனவர்களுடைய சட்டவிரோத மீன்பிடி நடவடிக்கைகள் காரணமாக இந்த மீனவர்களுடைய வாழ்வாதாரம் முற்றாக தொடர்ச்சியாக அளிக்கப்பட்ட நிலைமையிலே அவர்கள் வாழ வழி தெரியாது தவித்துக் கொண்டிருக்கின்றார்கள். இந்த பிரதேசத்திலே விவசாயத்தை நம்பி வாழுகின்றவர்களுடைய அந்த விவசாய நடவடிக்கைகளையும் அபிவிருத்தி செய்வதற்கு எந்த விதமான நடவடிக்கைகளும் மேற்கொள்ளப்பட்டிருக்கவில்லை. ஆக அந்த மக்களுடைய வாழ்க்கை தரம் என்பது மிகவும் அடிமட்டத்திலே தான் தொடர்ந்து இருந்து கொண்டிருக்கின்றது. இப்படிப்பட்ட ஒரு இடத்திலே இந்த பிரதேசத்தில் ஒரே ஒரு வைத்தியசாலை மட்டும் இருக்கின்றது. இந்த வைத்தியசாலையை நம்பி 12,130 அங்கத்தவர்கள் வாழ்கின்றார்கள். கிட்டத்தட்ட 3,500 மாணவர்கள் அங்கே வாழ்கின்றார்கள். இந்த வைத்தியசாலை கொரோனா தேவைக்காக எடுக்கப்பட்டிருக்கின்ற பொழுது அதற்கு பதிலாக அந்த மக்களுக்கு வைத்தியசாலைகள் எதுவும் பொருத்தமான வைத்தியசாலைகள் எதுவும் அங்கே அவர்களுக்கு வழங்குவதற்கான ஏற்பாடுகள் செய்யப்பட்டிருக்கவில்லை. அவசர அவசரமாக கடந்த 5 நாட்களுக்கு முன்னதாக அதற்கு பக்கத்தில் இருந்த ஒரு 100 அடி நீளமான கட்டடம், அதற்குள் 15 அடி அகலமுள்ள 2 அறைகளும் ஏனே 60 அடி உள்ள ஒரு இன்னொரு சிறிய மண்டபமும் இருக்கிறது. அதற்குள் புறா எச்சங்கள் இருக்கத்தக்கதாக அந்த இடத்தை ஓபிடியாக பயன்படுத்துவதற்காக என்று சொல்லி அங்கே வைத்தியசாலையில் உள்ள அனைத்து பொருட்களும் அங்கே கொண்டு செல்லப்படுகின்றது. அப்போ என்று சொல்லி சொன்னால் இந்த மக்களை அங்கிருந்து திட்டமிட்டு அவர்களுக்குரிய மருத்துவ வசதிகளை மறுத்து அந்த மக்கள் கொரோனா தங்களுக்கு பரவிவிடுமோ என்கின்ற ஒரு அஞ்சுகின்ற ஒரு இடத்திலே அங்கே பிரதேச செயலகம் இருக்கிறது, பிரதேச சபை இருக்கிறது, வைத்தியசாலை இருக்கிறது, ஏனைய பலநோக்கு கூட்டுறவு சங்கம் இருக்கிறது, அங்கே கடற்தொழில் அபிவிருத்தி சங்கம் இருக்கிறது, தபாலகம் இருக்கிறது. இப்படிப்பட்ட மிக முக்கியமான அந்த பிரதேசத்துக்கு தேவைப்படுகின்ற அனைத்து முக்கியமான விடயங்களும் அங்கே அலுவலகங்களும் அங்கே இருக்கிற ஒரு இடத்திலே பல ஆயிரக்கணக்கான மக்கள் அங்கு வந்து செல்ல வேண்டிய ஒரு நேரத்திலே அந்த மக்களுடைய அச்சத்தை போக்குகின்ற வகையில் அந்த வைத்தியசாலையை கொரோனாவுக்காக பொறுப்படுகின்ற நேரத்தில் அந்த மக்களோட எந்த விதமான கலந்துரையாடல்களும் மேற்கொள்ளப்பட்டிருக்கவில்லை. அத்தோடு அந்த மக்களுக்கு மாற்றான ஒரு வைத்திய ஏற்பாடுகளும் செய்யப்பட்டிருக்கவில்லை. அங்கே அவர்களுக்கு அடிப்படை வசதிகள் எதுவும் கடந்த 10 வருடங்களாக செய்து கொடுக்கப்படாமல் அந்த வைத்தியசாலைகளில் விடுதிகளில் தங்குவதற்கு நோயாளர்கள் இல்லை என்கின்ற ஒரு காரணம் கூறப்பட்டு அந்த வைத்தியசாலை பொறுப்படுத்தப்பட்டிருக்கிறது. கடந்த 5 நாட்களாக அங்கே ஓபிடி இயங்கவில்லை என்று சொல்லிச்சுன்னா அந்த மக்களுடைய கதி என்ன? அந்த மக்களை அந்த கரையோரத்தை முழுமையாக கபலீகரம் செய்கிற ஒரு நோக்கம் இந்த அரசாங்கத்திடம் இருக்கிறதா? அந்த மக்களை அங்கிருந்து அங்கே தற்கொலை செய்ய சொல்லி எதிர்பார்க்கிறதா, அல்லது மக்கள் வெளியேற வேண்டும் என்று எதிர்பார்க்கிறார்களா என்கிற கேள்வி இந்த மக்களிடம் இருக்கின்றது.
அடுத்து ஹானரபிள் மெம்பர் யுவர் டைம் இஸ் அப் ப்ளீஸ் வைண்ட் அப் ப்ளீஸ் 2 more minutes கடந்த 28ஆம் தேதி கடந்த 28ஆம் தேதி ஆகஸ்ட் மாதம் மண்டை தீவிலே தனியாருக்கு சொந்தமான காணி ஒன்று கடற்படையினரால் கடற்படையினருடைய தேவைக்காக சுவீகரிக்கப்பட முற்பட்ட பொழுது பொதுமக்களால் அதற்கு எதிர்ப்பு தெரிவிக்கப்பட்டது. ஆனால் இன்று வரை அந்த காணி அந்த மக்களிடம் கையளிக்கப்படுவதற்கான ஏற்பாடுகள் எதுவும் மேற்கொள்ளப்பட்டிருக்கவில்லை. அந்த சோமசுந்தரம் குகதாசன், தியாகராஜா ராஜேந்திரன், சுப்பிரமணியம் இராசையா என்று சொல்லப்படுகின்ற மூன்று தனிநபர்களுக்கு சொந்தமான அந்த காணியும் அந்த மக்களிடம் கையளிக்கப்பட வேண்டும். அத்தோடு பரந்தனிலிருந்து கொக்குளாய் செல்லுகின்ற 88 கிலோமீட்டர் நீளமான வீதியிலே 9 இடங்களிலே இராணுவ சோதனை சாவடிகள் அமைக்கப்பட்டு அங்கு மக்களுடைய வாழ்க்கை வேண்டுமென்றே சீர்குலைக்கப்படுகின்றது. நீண்ட நேரம் ஆம்புலன்ஸ் செல்வதென்று சொல்லி சொன்னால் கூட அதிலே தாமதிக்கப்பட்டுத்தான் செல்கின்றது. கர்ப்பிணி தாய்மார்கள், பாடசாலை மாணவர்கள் என்று யார் சென்றாலும் படையினர் ஈவிரக்கம் இல்லாமல் அனைவரையும் கெடுபிடிப்படுத்தித்தான் அனுப்புகின்றார்கள். தயவு செய்து இந்த சோதனை சாவடிகள் அகற்றப்பட வேண்டும் என்பதை இந்த இடத்திலே வலியுறுத்தி விடைபெறுகின்றேன். Thank you. Honorable Gamini Valaboda, you have 6 minutes. Mulasaranda Uda Mantri Tumani Mantri Musamil Mantri Tumagi Vilavat Matekatukala Mangitane Kale Vedikala Tibinaba Danundendoni Apanayana Sangwardana Panathapili Bandava Sakachakana Vilavadi Viseshayenma අපනායන අභිමුඛ ආදායම් රැස් කරන දිස්ත්‍රික්කයක මහජන නියෝජිතයෙක් විදිහට අදහස් දක්වන්න ලැබීම පිළිබඳව මම එක පැත්තකින් සතුටු වෙනවා. ඒ වගේම මා මුලින්ම අවස්ථාවක් කරගන්නවා. අපි දන්නවා අද වෙනකොට කොරෝනා වෛරස් වසංගතය හරහා COVID-19 හරහා රටම විවසනයකට ලක්වමින් යන ස්වභාවයක් පෙන්눔 කරන තත්ත්වයක් තියෙනකොට අපේ දිස්ත්‍රික්කයේ රත්නපුර දිස්ත්‍රික්කයේදීත් ඉතා විශාල රෝගීන් ප්‍රමාණයක් හමු වෙලා මේ වෙනකොට ප්‍රතිකර්ම මධ්‍යස්ථාන වලට යොමු කළා නිරෝධායනට ලක් කළා තිබෙනවා. මා මුලින්ම ඒ අයට ඉක්මන් සුව ප්‍රාර්ථනා කරමින් මේ අදහස් දැක්වීමට අවතීර්ණ වෙන්න සූදානම්. අත් වශයෙන්ම රත්නපුර දිස්ත්‍රික්කයේ ගත්තාම මීට කලිනුත් අපි සඳහන් කළා තියෙන විදිහට රත්නපුර දිස්ත්‍රික්කයේ ජනගහණයෙන් වැඩි ප්‍රමාණයක් ජීවත් වෙන්නේ මැණික් කර්මාන්තය කේන්ද්‍ර කර ගනිමින් අද වෙනකොට පැන නැගිලා තියෙන தත්ත්වය අනුව මැනි කර්මාන්තය මුළුමනින්ම කඩාගෙන වැටිලා පතල් කර්මාන්තයේ යෙදෙන අයගේ ජීවන වෘත්තිය අඩාල වෙලා ඒ අයට ආදායම් නැති தත්ත්වයකට පත් වෙලා තිබෙනවා. කොවිඩ් වසංගතය හරහා මැනික් මිලදී ගන්නන් ලංකාවට පැමිණීමේ අඩුවක් නැත්තම් පැමිණීම නතර වෙලා තිබෙන නිසා. ඒ වගේම තමයි අපි දන්නවා රත්නපුර දිස්ත්‍රික්කය කියලා කියන්නේ විශේෂයෙන්ම ගම්මිරිස් වගාවට, කෙසෙල් වගාවට, ඒ වගේම සුළු අපනයන බෝග වගාවට, තේ හා රබර් වගාවන්ට ඉතා විශාල බිම් ප්‍රමාණයක් වෙන් කරලා තිබෙන. ඒ වගේම තමන්ගේ ජීවන වෘත්තිය බවට මේ කියපු අපනයන බෝග වගාවන් වල නිරත වෙන ඉතා විශාල ජනතාවක් ජීවත් වෙන දිස්ත්‍රික්කයක් ලෙස අද රටට වගේම රජයට වගේම අපනයන ආදායම් වල වැදගත්කම අපේ දිස්ත්‍රික්කයේ ජනතාවටත් වඩා වැඩි වැඩියෙන් දැනෙන්න පටන් ගන්න තිබෙන කාලයක්. ඒ නිසා අපි මෙච්චර කාලයක් අපි දැක්කා පහුගිය රජයේ කාලේ 2015 පත්වෙච්ච යහපාලන රජයේ යටතේ සුළු අපනයන භෝග පිළිබඳව හිටපු ඇමතිවරයා ගම්මිරිස් වගාව කේන්ද්‍ර ගම්මිරිස් අස්වැන්න කේන්ද්‍ර කර ගනිමින් ජාවාරමක් කළා. විදේශ ගම්මිරිස් ලංකාවට අරන් අවිල්ලා ලංකාවේ ගම්මිරිස් එක්ක කලවම් කළා. ඉන්දියාවට අපනයනය කිරීමේ ප්‍රතිඵලයක් විදිහට අපිට තිබිච්ච වෙළඳපොළ නැති වුණා විතරක් නෙමෙයි අපේ ගම්මිරිස් වලට තිබිච්ච ජාත්‍යන්තර කීර්ති නාමය අපකීර්තියට පත් වුණා. එයි ප්‍රතිඵලය විදිහට ඉන්දියාව ගම්මිරිස් මිලදී ගන්න එක නතර කළා විතරක් නෙමෙයි අද වෙනකොට ගොවියන් ගාවා ඉතා විශාල තොග ප්‍රමාණයක් ඉතිරි වෙලා තිබෙනවා වෙළඳාම් කරගන්න බැරුව. මේ නිසා මම මේ ගරු සභාවට යෝජනා කරන වෙළඳ ඇමතිතුමාට මේ ලෝකේ තියෙනවා ගම්මිරිස් වලින් තෙල් හිඳලා ගම්මිරිස් වලින් ඔයිල් එකක් හදලා ඒ ඔයිල් ප්‍රමාණය අපනයනය කරන්න පුළුවන්. ඒ නිසා රත්නපුර දිස්ත්‍රික්කයට ගම්මිරිස් වලින් ඔයිල් හිඳින කර්මාන්ත ශාලාවක් ආරම්භ කරන්න කියලා මම යෝජනා කරන්න කැමතියි. ඒ වගේම තමයි මූලාසන රුඩ කතා මන්ත්‍රීතුමනි අපි මේ අපනයන වෙළඳාමත් එක්ක ඍජුවේ සම්බන්ධ වෙලා තියෙන එකක් තමයි ක්‍රෙඩිට් කාඩ් ගනුදෙනු. ලංකාවේ ක්‍රෙඩිට් කාඩ් ගනුදෙනු ඉතා විශාල ප්‍රමාණයක් සිද්ධ වෙනවා. අවුරුද්දකට ලංකාවේ ක්‍රෙඩිට් කාඩ් වලින් සිදු කරන ගනුදෙනු ප්‍රමාණය
මිලියන 36000ක් වෙනවා මේ මිලියන 36000ේ ඝනදෙනු වල ඝනදෙනු ඇතුලේ හුවමාරු වෙන මුදල් වටිනාකම ගරු කතානායකතුමනි රුපියල් බිලියන 3800ත් 4000ක් අතර ප්‍රමාණයක් වෙනවා මේවායින් 30%ක් ලංකාවේ කිසිම ආයතනයකින් මොනිටර් කරන්නේ නැතුව කිසිම බද්දක් අය කරන්නේ නැතුව ලංකාවෙන් එළියට ප්‍රේෂණය කරන මුදල් සඳහා පාවිච්චි කරන ඝනදෙනු බව අපි හොයාගෙන තිබෙනවා 30%ක් මේ විදිහට බදු ගැවීමෙන් තොරව රටෙන් පිටට මුදල් යැවීම සඳහා ක්‍රෙඩිට් කාඩ් ඝනදෙනු සිද්ධ වෙනකොට ඒ සඳහා අවුරුද්දකට රුපියල් බිලියන 1000ක ප්‍රමාණයක් අපේ අනුදැනමකින් තොරව විදේශ විනිමය විදිහට රටින් පිටට යන බව මේ අවස්ථාවේදී මම මේ සභාවට දැනුම් දෙන්න සූදානම් දැනුම් දෙනවා විතරක් නෙවෙයි මම මේ ගරු සභාවට යෝජනා කරනවා මේ මේ කියන ඝනදෙනු වලින් 2%ක බද්දක් අය කරන්න පුළුවන් නම් අවුරුද්දකට වර්ෂයකට රුපියල් බිලියන 20ක ආදායමක් අපිට උපයා ගන්න පුළුවන් කියන එක මේ අවස්ථාවේදී මා ඔබ සමුන්නාංශයට පෙන්වා දෙන්න කැමැති මේ වෙනකොට මේ වගේ ඝනදෙනු සඳහා ඉන්දියාව මැලේසියාව තායිලන්තේ අපේ කලාපේ සියලුම රටවල් බදු අය කරන්න පටන් ගන්න තිබෙනවා මේ කියන ක්‍රෙඩිට් කාඩ් ඝනදෙනු හරහා ඒ වගේම තමයි අපි හඳුනාගෙන තිබෙනවා ලංකාවේ ජංගම දුරකථන හරහා සිද්ධ කරන මුදල් ඝනදෙනු ලංකාවේ ජංගම දුරකථන හරහා ඉතාම විශාල ප්‍රමාණයේ ඝනදෙනු ප්‍රමාණයක් සිද්ධ වෙනවා වර්ෂයකට සිද්ධ වෙන ඝනදෙනු ප්‍රමාණය මිලියන 17ක් 17 මිලියනයක ඝනදෙනු ප්‍රමාණයක් සිද්ධ වෙනවා ඒ කියන්නේ මේකේ රුපියල් වටිනාකම ගත්තොත් රුපියල් මිලියන 337000ක් ජංගම ඝනදෙනු ජංගම දුරකථන හරහා මුදල් හුවමාරු වෙනවා රජයට 7-5ක ආදායමක් හම්බ වෙන්නේ නැහැ මේ ඝනදෙනු වලින් ඒ විතරක් නෙමෙයි අද රටේ සිද්ධ වෙන විසමාචාර ඝනදෙනු කුඩු විකිණීම ඇතුළු නීතියට හසු කරගන්න බැරි නීතිය විසින් කොටු කරගන්න බැරි ඝනදෙනු කිරීම සඳහා මේ ඝනදෙනු පාවිච්චි කරනවා මම මේ සභාවට යෝජනා කරනවා මේ සඳහා පන බද්දක් පනවලා ආදායම් එකතු කර ගැනීමේ ක්‍රියාවලියකට යා යුතුයි කියලා ඒ වගේම තමයි මූලාසන ආරූඪ කතා ගරු මන්ත්‍රීතුමනි කාර්ක සභා සභාපතිතුමනි මේ කියන ඝනදෙනු ප්‍රමාණය හරහා ඉතා විශාල ආදායමක් රජයට ලබා ගන්න පුළුවන් ඒ පමණක් නෙවෙයි පසුගිය කාලේ අපි අධ්‍යයනයක නිරත වුණා ලංකාවේ ඉතා විශාල බහුජාතික සමාගම් ප්‍රමාණයක් ක්‍රියාත්මක වෙනවා මේ බහුජාතික සමාගම් ඇතැම් සමාගම් වල ප්‍රධාන නිෂ්පාදන වලින් නිෂ්පාදන 5ක් 6ක් අපේ සෑම ගෙදරකම පාවිච්චි කරනවා මේ පාවිච්චි කරන භාණ්ඩ දේශීය වශයෙන් ප්‍රචාරණය කිරීම සඳහා මේ අය ප්‍රයෝගී කරගන්නේ තමන්ගේ මව් රටවල් වල විදේශක නළු නිළියෝ ප්‍රයෝගී කරගෙන නිෂ්පාදනය කරපු වෙළඳ දැන්නින් එක සමාගමක වාර්ෂික ප්‍රචාරණ අයවැය රුපියල් බිලියන 10යි දේශීය ආදායම් පනත යටත මේ රුපියල් බිලියන 10ම අඩු කරන්න ඒගොල්ලන්ට ඉඩ දෙනවා එතකොට මේ සමාගම ලාභ නොලබන ව්‍යාපාරයක් බවට පත් වෙනවා විතරක් නෙවෙයි ආදායම් බදු ගෙවීමෙන් නිදහස් වෙනවා හැබැයි ඒගොල්ලෝ වියදම් කරන රුපියල් බිලියන 10ෙන් 75%ක් තමන්ගේ රටේ නිෂ්පාදනය කරපු ටෙලිනාට්‍ය වෙනුවෙන් නැත්නම් තමන්ගේ රටේ නිෂ්පාදනය කරපු වෙළඳ දැන්වීම වෙනුවෙන් ඒ රටට ප්‍රේෂණය කරන විදිහට තමයි සකස් වෙලා තියෙන්නේ අපේ රටේ ඒ ප්‍රේෂණය කරන මුදලට බදු අය කරගැනීමේ නීතියත් සකස් වෙලා නැහැ විතරක් නෙමෙයි දහස් ගාණක් වන ලංකාව තුල ජීවත් වෙන මේ කර්මාන්තේ නිරත වෙලා ඉන්න විශේෂයෙන්ම ප්‍රචාරණ කර්මාන්තේ නිරත වෙලා ඉන්න වෙළඳ දැන්වීම් හදන වෙළඳ දැන්වීම් නිෂ්පාදනය කරන වෙළඳ දැන්වීම් වල රඟපාන ඒවය ස්ක්‍රිප්ට් ලියන ඒ වගේ ප්‍රතිනිරූපණය කරන වෙන වෙන නොයෙකුත් ආකාරයේ උපකාරක සේවා සපයන ලක්ෂ සංඛ්‍යාත දේශීය වෘත්තිකයන් ප්‍රමාණයකට මේ නිසා තමන්ගේ රැකියාව තමන්ගේ ආදායම තමන්ගේ බඩගෝස්තරේ නැතිලා ගිහිල්ලා තිබෙන විත්තිය මම තමුන්නාන්සේටත් මේ ගරු සභාවටත් පෙන්눔 කරලා දෙන්න කැමැති මේ අපනයන ආදායම් පිළිබඳව සාකච්ඡා කරන වෙලාවේදී ඒ නිසා ඉතා කඩිනමින් මේ පිළිබඳව අවධානය යොමු කළා මේ අකර්මණ්‍ය වන ස්වභාවය නැති කළා ඒ කර්මාන්තේ නගා සිටවන්න නම් ඒ කර්මාන්තේ ඉන්න අයගේ ජීවන වෘත්තිය තහවුරු කරන්න නම් මේ කියන විදේශ වෙළඳ දැන්වීම් ගෙනල්ලා ප්‍රචාරය කිරීම වෙනුවෙන් නිෂ්පාදන වියදම වගේ තුන්ගුණයක බද්දක්වත් ප්‍රචාරණයට කලින් රට විසින් අය කරන්න ඕනි රජයට අය කරන්න ඕනි කියලා මම මේ සභාවට යෝජනා කරනවා ඒ වගේම මූලාසනාරූඪ සභාපතිතුමනි අපි දන්නවා
අපේ මේ කතික මහත් මැතිතුමාලා කලින් පෙන්වා දුන්නා වගේ ශ්‍රී ලංකාව හැම දෙයක්ම අපනයනය කරමින් ඉන්නේ ප්‍රාථමික මට්ටමේ ඉඳගෙන අපි අපේ ඉතා විශාල අගය එකතු කළ වටිනාකම එකතු කළ අවසාන නිමි නිස්පාදනයක් බවට පත් කරගත හැකි කිසිම ආකාරයේ නිස්පාදනයක් ජනිත කර ගැනීම සම්බන්ධයෙන් නිර්මාණාත්මක අලුත් ව්‍යවසායකත්වයක් නිර්මාණය වන නව නිර්මාණ බිහිකරන ජනතාව ඇතිකරන ආර්ථික හා දේශපාලන දෘෂ්ටියක පසුගිය අවුරුදු 5-6 තුල හිටපු නැති එකේ ප්‍රතිඵල අද අපි මේ වෙලාවේ භුක්ති විඳමින් ඉන්නවා මේ භුක්ති විඳින මේ අවාසනාවන්ත තත්ත්වයෙන් තව අවුරුදු කීපයකින්වත් ගොඩ එන්න අවශ්‍ය නම් අතිගරු ජනාධිපතිතුමා ප්‍රකාශ කරනා වගේ අපි කර්මාන්ත යුගයකට යා යුතු වෙනවා අපි අද Honorable member you have 2 more minutes අපි අද ගම්මිරිස් ටික එකතු කරලා අමු වේලපු ගම්මිරිස් විදියට පිටරටට යවනකොට කිලෝ එකකට රුපියල් 600ක් 800ක් හම්බ වෙනකොට ලෝක වෙළඳ පොලේ ගම්මිරිස් වලින් ඉඳලා ළඟට නිස්සාරණය කරගත්තු ගම්මිරිස් ඔයිල් එකක ගම්මිරිස් තෙල් වල ලීටර එක මිල රුපියල් 50000 ඉක්මවනවා කිසි කෙනෙක් මේ පිළිබඳව මෙතෙක් අවධානය යොමු කළේ නැහැ මම යෝජනා කරනවා අපේ රජයට මේ ආකාරයේ කර්මාන්ත ශාලාවක් රුපියල් මිලියන 4500ක් ආයෝජනය කරලා ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඇති කරමු කියලා මේකෙන් ඉතා විශාල ප්‍රමාණයකට ආදායම් ලැබෙන්න ගන්නවා අපි කෙසෙල් ගහ කෙසෙල් කන කපල අරගෙන ගෙඩි ටික ඉදෝලා කනවා කෙසෙල් කඳෙන් ප්‍රයෝජනයක් ගන්නෙ නැහැ කෙසෙල් අලෙන් ප්‍රයෝජනයක් ගන්නෙ නැහැ ඉතා විශාල කර්මාන්ත ප්‍රමාණයක් ඒවයින් ඉටු කරන්න පුළුවන් වෙලා තියෙනවා පැංගිරි වගාව මුළු මනින්ම අතාලා දාලා තියෙනවා මම මුලින් සඳහන් කළා වගේ අපි දැක්කා මේ කොරෝනා ව්‍යාප්තියත් සමග රත්නපුරේ මැණික් කර්මාන්තේ රත් වෙලා තියෙන ඉරණම ගැන මම කලිනුත් සඳහන් කළා වගේ මම තමුන්නාංශගේ අවධානය යොමු කරනවා මේ මැණික් මිලදී ගැනීමට සූදානමින් ඉන්න විදේශ ගැනුම්කරුවෝ අරගෙන ඇවිල්ලා ඒ අය රජයේ වියදමින් හරි කොරන්ටයින් කළා තියලා ඒ අයට මැණික් මිලදී ගන්න අවස්ථාවක් සලසලා දෙන්න කියලා මොකද රත්නපුර දිස්ත්‍රික්කේ ගත්තොත් 250,000කට අධික මේ මැණික් කර්මාන්තේ ඉන්න සියලුම දෙනාද බාල මහලු ධනපති එහෙම නැත්නම් අහිංසක පතල් කම්කරුවක ඉඳලා මැණික් අපනයන කරන මහා පරිමාණ ව්‍යාපාරිකයා දක්වා අසරණ වෙලා තිබෙන්නේ මේ තත්ත්වයට අපි වහාම විසඳුම් දෙන්න ඕනි ඒ වගේම මම පෙන්වා දෙන්න කැමති ගරු කාර්ක සභා සභාපතිතුමනි අද රජයේ මූණ පාලා තියෙන විදේශ විනිමය අරමුදය පියවා ගැනීම සඳහා ඉතා විශාල වශයෙන් ආධාර උපකාර කරගත හැකි අඩුම පිරිවැයකින් නගා සිටිය හැකි නගා සිටුවිය හැකි කර්මාන්තය තමයි මැණික් කර්මාන්තය අද කෝටි ගානක මැණික් ගරාගෙන ඒ අය තමන්ගේ සේප්පු තුල ගබඩා කරගෙන තිබෙනවා මේ මැණික් ටික විකුණ ගන්න බැරුව ඒ සඳහා කඩිනමින් අවස්ථාවක් උදා කර දෙන්න කියලා ඉල්ලා සිටිමින් මේ වෙලාව ලබා දීම පිළිබඳව තමුන්නාංශයට ස්තුතිවන්ත වෙමින් මම නියනවා බොහොමත්ම ස්තුතියි Thank you, Honorable Vasanthayapa Bandara. You have 6 minutes. Karak Sabha Niyojya Sabhapathitumani. Adudav Sedi Ekdasam Sehattavi Anka Hatale Darana. Sri Lanka Apanayana Sangvardhana Panata Yatate. Visheshama Sesbadu Adukirima Pilibandava Me Sakachchawa Nattam Vivade Pavattana Mohote. Mama Kiyan Satutui. ඇත්තම මේ සෙස්බදු විශේෂයෙන් ඉලක්ක වෙලා තිබෙනවා පෞගිය කාලයක් මුළුල්ලේ අපි බලාපොරොත්තුෙන් හිටියා මේ රටේ දේශීය නිෂ්පාදන වර්ධනය කිරීම පිළිබඳව දේශීය නිෂ්පාදන වර්ධනය කිරීම හරහා ඒ ලැබෙන කිසියම් ආදායමක් තිබෙනවා නම් මා විශ්වාස කරනවා විශේෂයෙන්ම කුළුබඩු ආශ්‍රිත විශේෂ දිස්ත්‍රික්ක රාශියක් තිබෙනවා මේ රටේ ශ්‍රී ලංකාවේ එහෙම දිස්ත්‍රික්කයක් තමයි අත්‍තරම මහනුවර දිස්ත්‍රික්කය මහනුවර දිස්ත්‍රික්කයේ අත් වශයෙන්ම කුළුබඩු මා හිතනවා රාජධානියක් තිබෙනවා කියන එකයි මම කියන්නේ මේ සෙස්බදු අඩු කිරීම පිළිබඳව අත්‍තරම කුළුබඩු ආශ්‍රිත නිෂ්පාදන වලට ලෝක වෙළඳපළක් ලබා ගන්න පුළුවන් වෙනවා මොකද ඒ සෙස්පන්දෙන් ලැබෙන ආදායම තනිකරම වියදම් කරන්න පුළුවන් වෙනවා ඒ කර්මාන්තයේ නියැලෙන ගොවියන්ට නිෂ්පාදකයන්ට මේ මුදල් යොදන්න පුළුවන් වෙනවා
එනිසා මේ අවස්ථාවේදී අපි දන්නවා විශේෂයෙන්ම කොවිඩ් වසංගතය පිළිබඳව දැඩි අවධානමකට පත් වෙලා තියෙන කාලයක මේ කොවිඩ් වසංගත තත්ත්වයට නැත්තම් මූණ දෙන්න අදාළ සෞඛ්‍ය සම්පන්න උපකරණ වලට අදාළ සෙස් බදු පිළිබඳවත් අද මේ සාකච්ඡාවේ අවධානයට යොමු වෙලා තිබෙනවා මම කියන්න ඕනේ අත් වශයෙන්ම මෙන්න මේ කාරණාව නියෝජ්‍ය සභාපති කාර්ක සභා සභාපතිතුමනි මේ අපේ රජය ඇත්තටම මේ වෙලාවේ ඉතාමත්ම සංවේදී සහ ලෝකයේම ඉතාම ප්‍රකම්පණයට ලක් වෙලා තියෙන අවස්ථාවක තමයි මේ විවාදය අපි අද මේ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ පවත්වන්නේ අපි මේ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ පවත්වන මේ සාකච්ඡාවෙන් එළියේ ශ්‍රී ලංකාවේ මහ ජනතාව ඉතා එක්තරා විදියක ලෝක ප්‍රජාව වගේම යම් කිසි භීතියකට ලක් වෙලා තිබෙන වෙලාවකයි අපි මේ කතා කරන්නේ මේ කතාවේදී අත් වශයෙන්ම අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ප්‍රමුඛ දරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා ඇතුළු රජය මේක විශාල අවධානමක් කොට ලබාගෙන මේ රජය මහ ජනතාවට අපහසුතාවයන් අවම වන පරිදි මේ ක්‍රියාකාරීත්වය ඉදිරිපත් කරන්නයි සූදානම් වෙන්නේ මම කියන්නේ මාධ්‍ය සම්දර්ශන වලදී විපක්ෂය ගොඩනගන්න උත්සාහ කරන ජනතා මතය වෙනස් කරන්න හදන නිර්ලජ්ජිත උත්සාහය පිළිබඳව මා මේ වෙලාවේ අවධානය කරනවා මම කියනවා ඊයේ රාත්‍රී පැවතුණ ජාතික රූපවාහිනියේ කරට කර වැඩසටහන මගේ උගත් මිත්‍රයා මේ පාර්ලිමේන්තුවේ අද අසුන්ගෙන සිටිනවා අපේ හෙක්ටාප්පුහාම අපේ උගත් මිත්‍රයා අතවසේ මෙතුමා වගේම ජනතා විමුක්ති පෙරමුණේ එහා පැත්තේ විජිත හේරත් මැතිතුමත් මේ වැඩසටහනට සහභාගී වුණා ඒ වෙලාවේදී අතවසේ මගේ මිත්‍රයා හෙක්ටාප්පුහාම මැතිතුමාගෙන මම කිසිදු විවාදයක් කරන්නේ නැහැ නමුත් මාක්ස්වාදයේ මත පදනම් වෙච්චි සමාජවාදී දේශපාලන දර්ශනය මත රාජ්‍ය පීඨවණ්ඩ සිහිනමවමින් ඉන්න විජිත හේරත් මැතිතුමා ඒ වෙලාවේ කියා හිටියා හෙට පැවැත්වෙන්න අපි කිව්වා ඒ මොහොතේදී මාසමහිදනේ මා සමග අපේ මාතලේ දිස්ත්‍රික්කයේ නියෝජනය කරන රෝහණ දිසානායක මන්ත්‍රීතුමා සහභාගී වුණා මම මේක උදාහරණයක් විදිහට ගන්නෙ මේ උදාහරණය මම කියන්න උත්සාහ කරන්නේ ජනතා මතය වෙනස් කරන්න මේ රජය ගෙනියන වැඩපිළිවෙල මේ කොරෝනාව වෙනුවෙන් මේ කොරෝනා ව්‍යාප්තිය ඒක පාලනය කිරීම විශාල වැඩ කොටසක් ආණ්ඩුව කරගෙන යනවා මෙයා උත්සාහ කරනවා මෙයා අපි බොහොම සැහැල්ලුවට ගන්න බව මෙයා අවචාවෙන් සලකන බව නැහැ ලෝකේ කිසිදු රටක PCR පරීක්ෂණ නොමිල කරලා ඒ වගේම නිරෝධායන මධ්‍යස්ථාන වලට ගෙනල්ලා ඇම්බියුලන්ස් සේවාවක් යොදවලා යම් කිසි නිවසක ඒ වගේ රෝගියෙක් තත්වයකින් පෙළෙන කෙනෙක් ඉන්නවා නම් ඒ නිවසට ගිහිල්ලා ගෙනල්ලා යුද හමුදාව ආරක්ෂක හමුදාව පොලිසිය අය සෞඛ්‍යංශ මේ සියලු දෙනා එකතන පිහිටවලා මේ රජය කරන ක්‍රියාවලිය ඉතාලියේ තිබ්බද ඇමරිකාවේ තියනවද ලෝකේ කොයි රටේද මේ වගේ ආරක්ෂිත වැඩපිළිවෙළ ගෙනියන්නේ කියලා මම ඔබතුමාගේ මේ වෙලාවේ ප්‍රශ්න කරන්න කැමැති අර වැඩසටහනේදී කියනවා ඇත්තටම ගම්පහ මොකද්ද වෙලා තියෙන්නේ කෝ නිරෝධායන මධ්‍යස්ථාන පිළිබඳව ඒ ආහාර බෙදීම පිළිබඳව මේ අය ප්‍රශ්න කරනවා අර ජනමාධ්‍ය හරහා රටට කියනවා අපි කිසිවක් රජයක් විදිහට කරන්නේ නැහැ කියලා අද මෙතෙන්දී ප්‍රසන්න රණතුංග දරු අමාත්‍යතුමා කීවා ඒ නිරෝධායන ලක් වෙන හැම පවුලකටම ආහාර මළු ලබා දීමට එතුමා කටයුතු කරපු බව අද මේ සභාවේදී කිව්වා ඒ වගේම අපි කියන්න ඕන විජිත හේරත් මේ ගරු මන්ත්‍රීතුමා ඒ ජනමාධ්‍ය හරහා රටට කියනවා අපෙන් අහනවා හෙට මේ කොරෝනාව ගැන හෙට මේ ප්‍රතිකාර දීම එසේත් නැතිනම් මේ ආධාර දීම පිළිබඳව සාකච්ඡාවක් මේ සභාවේ පැවැත්වෙනවද කියලා හෙට බදු පනත පැවැත්වෙන්නේ කියලා එයා තර්ක කරනවා බදු පනත් ඇස්සේ මේ සියලුම දෙනා කතා කරේ කොරෝනාව පිළිබඳව ආණ්ඩුව එක පැලට හිටගෙන ඉන්නවා මේ කොරෝනාව සංගතේ හෙට පුළුවන් නම් නතර කරන්න මම කියනවා මේ අය දේශපාලනේ සෙල්ලමක් කරගෙන කොරෝනාවත් එක්ක බද්ධ කරගෙන මේක කරන්න එපා කියලා මම කියනවා කොරෝනාවේ දේශපාලනේ ගන්න එපා මේකේ අපේ චිත තිබ්බත් ලෝක ප්‍රජාවට කොරෝනාවට තිත තියෙන දවසක් ගෙනගන් අපිට අවදානමක් තියෙනවා එහෙම නැතුව අපි මේ කතා කරන්නේ උද්දාමයටපත් වෙලා නෙවෙයි මේක ලොකු අවදානමක් ඒ නිසා මේ අවදානමත් එක සෙල්ලම් කරන්න එපා ජනතා විමුක්ති පෙරමුණ මම කියන්නේ මාක්ස්වාදය ඔබගේ දර්ශනය සමාජවාදය ඔබගේ දර්ශනය නමුත් ඔබගේ දර්ශනය තුල ඇත්තේ නැහැ මම කියනවා අපේ උගත් මිත්‍රයන්ට ඒ ඔහු ප්‍රකාශ කරන්නේ අද මේ කොරෝනා පිළිබඳව ආධාර බෙදීම් පිළිබඳව සාකච්ඡා මම කිව්වා
පුළුවන්නම් ජාතික රූපවාහිනිය මේක නරඹනවා නම් පෙන්නන්ට අද අපි සියලු දෙනා රජයක් විදියට කතා කරන්නේ ක්‍රියා කරන්නේ කොරෝනාව හෙට නතර කරන්න පුළුවන් නම් අපි නතර කරනවා මේක අපේ පාලනේ බැහැරව දෙයක් ගම්පහ ජනතාවට අපි කියනවා ඔබ පිළිබඳව මහනුවර දිස්ත්‍රික්කයේ පාර්ලිමේන්තු මන්ත්‍රීරෙක් වශයෙන් මමත් අපි කම්පණයට වෙලා තියෙනවා ඒ නිසා මේ කම්පිත මොහොතේ කොරෝනාවෙන් දේශපාලන වාසි ගන්න දෙපා කියලා මම කියනවා ඔබ ජනතා විමුක්ති පෙරමුණ ජන විඥාණයට කරුණ කරපු නිසා ජන විඥානේ තේරුම් ගත්තට අද නිසා ඔබ අද වෙලා තියෙන්නේ මේ කතාව කරන මොහොතේ පාර්ලිමේන්තුවේ නියෝජිත එක්කෙනෙක් ඉඳගෙන ඉන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ ඇයි ඔබට ජනතාවගේ දිගින් දිගටම අප්‍රසාදයයි මතුවෙන්නේ මේ කාරණාව ජනතා විමුක්ති පෙරමුණ ඔබ තේරුම් ගන්න ජන විඥානයත් එක්ක සෙල්ලම් කරන්න එපා බොහොම ස්තුතියි ඔබතුමාට thank you honorable hector apwami you have 6 minutes ඔබට ස්තුතියන්ත වෙන අවස්ථාව ලබා දීම සම්බන්ධව පළමුවෙන්ම කියන්න ඕන අර ළමයෙකුට පොල් ගහක් ගැන අචනාවක් ලියන්න කියපුවම ළමයා පොල් ගහ ගැන පොඩ්ඩක් ලියන ගමන් ඒ පොල් ගහේ බැඳලා හිටියලු හරකේ ඊට පස්සේ රචනාව පොඩ්ඩක් කනකොට ලියලා තියෙන්නේ පොල් ගහ ගැන නෙවෙයි හරක ගැන ඒ නිසා මේ ආණ්ඩුවේ වැඩපිළිවෙලත් එහෙමයි කියන එක තමයි මට පටන් ගන්න තියෙන්නේ අද අපනයන විශේෂයෙන්ම අපනයන සංවර්ධන පනතේ සංශෝධන ඉදිරිපත් කරන මේ මොහොතේ මට කතා කරන්න තියෙන මේක හේතුව තමයි දැන් මෙතන කතා කරපු අමාත්‍යතුමාලා කීප දෙනෙක් කිව්වා අපනයනය සම්බන්ධව මේ ආණ්ඩුව අරගෙන තියෙන ප්‍රතිපත්ති මොනවද කියන එක. ඒ ප්‍රතිපත්ති වල කිව්වා සමහර භාණ්ඩ ආනයනය කරන්නේ නැතිව අපි ඉන්නවා අපි ඒවා මෙහෙ නිෂ්පාදනය කරනවා අපි order please honorable vasanthe yapa bandara to the chair निष्पादने टोन गणनावक चीनें गेन्नान्द अवश्य करने कैबिनेट पत्रिकावक दमल केला अपिट देंग आरांचिय लेबे ए आरांचिय लेबे दी मितन अपिट लेबे नवा किलो एकट रुपियाल देसीय हत्तपहक तुंसीय कतर प्रमाणेक बदु अडुकिरीम कुत मितन सदहां वेला दिये नवा केला හැබැයි දෙයනේ මේ පනතෙනම් එවැනි සංශෝධනයක මේ සංශෝධනය වෙන කිසි දෙයක් ඇතුල් වෙලා නැහැ එහෙමනම් මේ ආණ්ඩුවර මම කියපු විදිහට මේ රටේ හඳුන් කූර හදන්නත් පිට රටින් ඉරට්ට ගෙන්නනවා නම් තමුන්නාසලා අද මෙතන කතා කරපු සියලු දේවල් මහා පට්ටපල් බොරු වෙන. ඒතර මම ඒකයි කිව්වේ අපි පොල් ගහ ගැන රචනාව ලියන්න දුන්නාම ආණ්ඩුවට හරක ගැන ලියන එක නෙවෙයි කරන්න ඕන. පොල් ගහ ගැන ලියන්න ඕන. එතකොට තමුන්නාසලා අද අපේ පසුබෙලා අපේ ගරු මන්ත්‍රීතුමන්ලාට සිද්ධ වෙලා තියෙනවා මේ පොල් ගහගෙන ලියන්න තියෙන එක හරක ගැන ලියද්දී ඇමතිවරු ටික තමුන්නාන්සලට මේ කරබාගෙන මේක දිහා බලාගෙන. ඒ නිසා මේක කියන ගමන්ම මට විශේෂයෙන්ම මූලාසන උපන කරු මන්ත්‍රීතුමනි මට කියන්න ඕන අපේ දිස්ත්‍රික්කේ සම්බන්ධව ගත්තා. අපේ දිස්ත්‍රික්කේ ඉතාමත්ම ස්වයංපෝෂිත දිස්ත්‍රික්කයක් පුත්තලම දිස්ත්‍රික්ක. මේ දිස්ත්‍රික්කේ විශේෂයෙන්ම ගත්තා මේ සිමෙන්ති කර්මාන්ත ශාලාවත් ලංකාවේ රජයට අයත් තිබෙන සිමෙන්ති කර්මාන්ත ශාලාවක් තිබුණා. මේකට අවශ්‍ය කරන සියලු අමුද්‍රව්‍ය පුත්තලම් ප්‍රදේශයේම තියෙන හැබැයි අපි මොන හෝ හේතුවකට අපි තිබිච්ච ආණ්ඩු සියලු දෙනාම මේක වෙන රටක මිනිහෙකුට දීලා වෙන කම්පැනි එකකට දීලා රටට ලැබෙන්න තියෙන විශාල ආදායමක් අපි නැති කරගෙන තියෙන මේ සිමෙන්ති නිෂ්පාදනය අපි කරන්න ඕන අපේම රජයේ විසින් එහෙම නැත්තම් අපේ රටේ මිනිහෙකුට මේක දෙන්න හැබැයි අපි විදේශ රටකට මේක දීලා මේ විදේශ රටක කම්පැනි එකකට මේක කරද්දී සියලු දේවල් සූරාගෙන යන විතරක් නෙවෙයි ඒ ප්‍රදේශය විනාශ කරමින් තමයි මේ වැඩ කටයුතු කරන්නේ
එනිසා මේ සිමෙන්ති නිෂ්පාදනය ගැන පුත්තලන් දිස්ත්‍රික්කයේට විශාල ඉතිහාසයක් තියෙනවා ඒ වගේම විශාල අවස්ථාවක් තියෙනවා ඒ අවස්ථාව ලබා ගන්න කියලා අපි ආණ්ඩුවෙන් ඉල්ලනවා ඒ වගේම අපේ ප්‍රදේශයේ ගත්තහම එළවලු සම්බන්ධව අපනයන් ඊළඟට මාළු සම්බන්ධව ඉතින් ඉස්සන් ඇතුළු අනිකුත් නිෂ්පාදන විශේෂයෙන්ම ඒකටත් එක්ක එකතු වුණාම ගත්තහම අපේ ප්‍රදේශයේ ගත්තහම පොල් නිෂ්පාදන තියෙනවා කොහු නිෂ්පාදන තියෙනවා ඒ වගේම අපේ ප්‍රදේශයේ නිපදවනවා පැහැදිලිව පිඟන් වීදුරු එහා සමානවම ලුණුත් නිෂ්පාදනය අපිට අපනයනය ගැන ගත්තහම අපේ ප්‍රදේශය අඩුගානේ දැන් අපේ ප්‍රදේශයේ කල්පිටිය ප්‍රදේශයේ ගොවියට පොහොර ටිකවත් ගන්න විදියක් නැහැ වනාතවිල්ලුවේ ප්‍රදේශයේ ආනෝඩු ප්‍රදේශයේ ගොවියට පොහොර ටිකවත් ගන්න විදියක් නැහැ හැබැයි අපනයන භෝග විශාල වශයෙන් වැන්න ප්‍රදේශයක් මේ අපනයන වලින් විශාල ප්‍රතිලාභයක් රට ගන්න පුළුවන් ප්‍රදේශයක් හැබැයි මේ ප්‍රදේශ හඳුනාගෙන යම්කිසි වැඩපිළිවෙලක් ඔබතුමලා ළඟ නැහැ අපි ඉල්ලීම කරන්නේ කරුණාකර මෙවැනි දිස්ත්‍රික්ක පිළිබඳව විශේෂයක් දක්වලා දිස්ත්‍රික්කයේ ජනතාවත් වාඩි කරගෙන දිස්ත්‍රික්කයේ ඉන්න දේශපාලන සියලු දෙනාවත් වාඩි කරගෙන ඒක ප්‍රාදේශීය වශයෙන් වෙන්න පුළුවන් පාර්ලිමේන්තු වශයෙන් වෙන්න පුළුවන් සියලු දෙනා වාඩි කරගෙන රටට වැඩදායි යමක් කිරීම තමයි වැඩපිළිවෙල අපි ඉල්ලන්නේ මේ මේ අපි දැක්කා මෙතන සිමෙන්ති නිෂ්පාදනය සඳහා විශේෂ අවස්ථාවක් ලබා දීලා තියෙනවා හැබැයි මම ඒකයි මේ සිමෙන්ති ගැන ගත්තේ ඒ නිසා මේ වෙනේ දිස්ත්‍රික්ක බොහොමයක් තියෙනවා මට අහන්න ලැබුණා කුළුබඩු සම්බන්ධව රබර් ගැන තවත් නිෂ්පාදන සම්බන්ධව ගොඩක් ගැන ගත්තා හැබැයි අපි මොන තරම් මේ කතා පැවැත්වුවත් මේවා අවසානයේ සිද්ධ වෙන්නේ අර හරකයි පොල් ගහයි වගේ අර කම්පැනි එක්ක තියෙන සම්බන්ධතාවය අනුව අපනයනය සීමා වෙනවා ආනයනය වැඩි වෙනවා ඔය මොනවා කරන්න හැදුවත් ජනාධිපතිතුමාට ඔක් කරගන්න ලැබෙන්නේ නැහැ මොකද ඇමතිවරුන්ගේ තියෙන මේ වැඩපිළිවෙල තුළ මේක කඩාවැටෙන නිසා මම හිතනවා අපි සියලු දෙනාගේ වගකීම රට ගැන හිතනවා නම් මේ කොවිඩ් ගැනත් මේක තමයි කියන්න තියෙන්නේ කොවිඩ් ගැනත් පැහැදිලිව කියන්න තියෙන්නේ අපි රටට නීතියක් දැම්මා නම් ඒක ආදර්ශයක් වෙන්න ඕන ඊළඟට අපි මේ රටේ විනාශයක් සිද්ධ වෙගෙන යනවා ව්‍යසනයක් සිද්ධ වෙනවා නම් ඒ ව්‍යසනයට අවශ්‍ය කරන ඒ පහසුකම් ටික ජනතාවට ලබා දීම අපි සියලු දෙනාගේ වගකීම. ඒ වගකීම ගැන තමයි හැම දිනෙකම මේ කතා කරන්නේ. වෙන දෙයක් නෙමෙයි. තමුන්ගේ වාසියට නෙමෙයි මේ කතා කරන්නේ ජනතාව වෙනුවෙන්. ඒ ගැන ඇස්සරලා බලලා තමුන් කටයුතු කරන එක තමයි ආණ්ඩුවේ වගකීම. ඒ ආණ්ඩුවේ වගකීම හරියට ඉෂ්ට කරොත් විපක්ෂයට කතා කරන්න දෙයක් නැති වෙන නිසා විපක්ෂයේ රාජකාරිය අපි හරියට ඉෂ්ට කරනවා. තමුන්ආසල ආණ්ඩුවක් හැටියට ඒ රාජකාරිය හරියට ඉෂ්ට කරන්න කියලා විශේෂයෙන් ඉල්ලීමක් කරමින් අවස්ථාව ලබා දීම සම්බන්ධව ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. Thank you. ගරු මුජිබ රහමාන් මන්තමා ස්තුති කරු සභාපතිතුමනි මම ඔබතුමාගේ අවධානයට යොමු කරනවා විශේෂයෙන්ම අද උදේ අපේ සභානායක අපේ විපක්ෂයේ සංවිධායකතුමා මතු කළා කථානායකතුමාත් එක්ක රිෂාඩ් බදුද්දීන් මන්ත්‍රීතුමාව පාර්ලිමේන්තුවට ගෙන ඒම සම්බන්ධව එතකොට කථානායකවරයා දැනුම් දුන්නා සභාවට එතුමාට ඉල්ලීම කරන්න එතුමා ඒක වහම දැනුම් දෙන්නම් කියලා අදාළ ආයතනයට එතුමාව ගෙන්නන්නේ. එතකොට අද වෙනකොට මේ වෙනකොට ඒ දැනුම් දීලා සියලු දේලම කරලා දීලා තිබෙනවා. නමුත් එතන ඉන්න වෛද්‍යවරයා කියනවා එතුමාගේ PCR පරීක්ෂණයක් කරන්න නැතුව පාර්ලිමේන්තුවට එවන්න බැහැයි කියලා. මේ පාර්ලිමේන්තුවේ ඉන්න කවුරුවත් PCR පරීක්ෂණ කරලා නැහැ. ඒක මන්ත්‍රීවරයෙක් හැරෙන්නේ. අපි කාටවත් පාර්ලිමේන්තුවට එන්න PCR පරීක්ෂණ කරන්න අවශ්‍යතාවයක් නැහැ. මං හිතනවා මන්ත්‍රීවරයෙක් හැටියට එතුමාට පාර්ලිමේන්තුවට සහභාගී වෙන්න තියෙන අයිතිය මොකක් හෝ නොපෙමෙන හස්තයක් මගින් නවත්තනවායි කියලා තමයි හැඟෙන්නේ. හේඳ මුලාසුනේ ඔබතුමාගේ අවධානයට යොමු කරන මේක කථානායකතුමාට දැනුම් දීලා වහාම එතුමාව පාර්ලිමේන්තුවට ගෙන එන්න තියෙන අයිතිය ආරක්ෂා කරලා දෙන්න කියලා. ඒ පිළිබඳව මම කථානායකතුමාට දැනුවත් කරනවා ගරු මන්ත්‍රීතුමා. Honorable Chamara Sampada Dasanayaka You have 6 minutes. මුලාසනෙ ගරු මන්ත්‍රීතුමනි අද අපනයන පිළිබඳ 52ක් සම්බන්ධව විවාදයට ගන්න මේ මොහොතේ විපක්ෂයේ පක්ෂයේ විවාද කීපයකට මම මේ වෙලාවේ අපි අහුම්කම් දුන්නා විපක්ෂයේ අපනයන සම්බන්ධ කතා කරපු මොහොතේ ඉඳන් උදේ ඉඳන් සමහර මන්ත්‍රීවරුන්ට හරි විජිත හේරත් මන්ත්‍රීවරයා විවාදයට එකතුනේ අපනයනය සම්බන්ධ නෙමෙයි කතා කරේ මදුෂ්ගේ ඝාතනය ගැන මදුෂ් ගැන තමයි හරි කනගාටුවෙන් විජිත හේරත් මන්ත්‍රීතුමා කතා කරේ පාර්ලිමේන්තුවේ විජිත හේරත් මන්ත්‍රීතුමා අද නෑ මෙතන මේ වෙලාවේ මේ වෙලාවේ කියන්න ඕන සමහර මන්ත්‍රීවරු ඇහුවා
මරුසිරා මරනකොට මරුසිරා මරලා දෙල්ලුවේ කියන එක ගැන ඒ කාලේ කතාවක් ගියා. එල්ල ලාද මෙරුවේ මරලා දෙල්ලුවේ කිය. මරුසිරා මරුසිරාම තමයි. මරුසිරා මරුසිරාම තමයි. ඒ වගේම තමයි මදූෂ් කියන්නේ අපේ රටේ සල්ලි ඩුබායි වලට අපනයනය කරපු. ඩුබායි වලට අපේ සල්ලි අපිට මොකද හාල් පොල් ගෙනත් දීලාද? අපිට මිනිස් තුන පහ ගෙනත් දීලාද? ඈ? අපිට තිරිඟු පිටි ගෙනත් දීලාද? නැත්නම් අපිට සැමන් ගෙනත් දීලාද? නැහැ. අපේ අහිංසක ජනතාවට කුඩු ගෙනත් දීලා මදුෂ් ඩුබායි වල වැජවෙන්ඩ ගෙවල් 3-4 මදුෂ්ට ඇයිතිය තියෙනවා අද ඩුබායි රාජ්‍යයේ තියෙනවා. හැබැයි අපේ සමහර මන්ත්‍රීවරු මදුෂ්ගේ ඝාතනය ගැන අර ඒ කාලේ සින්දුවක් තිබ්බනේ. එල්ලලාද මෙරුවේ මරලාද එල්ලුවේ කියලා මරුසිරා මරපු වෙලාවේ. ඒ වගේ අද අපේ සමහර විපක්ෂී මන්ත්‍රීවරු ඒ ගැන අද අනුකම්පා වෙනවා. මේ රටේ කොච්චර පවුල් අද එළියට ගිහිල්ලා තියෙනවද මේ කුඩු නිසා? කොච්චර පවුල් අතරමං වෙලා තියෙනවද? අපි වගේ පුංචි රටක දුප්පත් රටක මුදල් කොච්චර ප්‍රමාණයක් අද මේ රටෙන් ඩුබායි වලට වෙනත් රටවලට මේ ජාවාරම මෙහෙවපු ඩුබායි වගේ රාජ්‍යයක ඉඳගෙන සැප විඳගෙන අනුන්ගේ මුදල් වලට අහිංසක ජනතාවගේ මුදල් වලට කොච්චර සැප විඳපු උදවියද ඔය? ඒ ගැන කනගාටු එක වෙන ගැන විපක්ෂය ගැන අපේ කනගාටු මේ වෙලාවේ ප්‍රකාශ කරන්න. ඒ නිසා අද මේ අපනයනය කියන එක මේ කොවිඩ් වසංගතය ගැන අද ලෝකෙම කතා කරනවා. ඇමරිකාවේ ජනාධිපති අතෑරලා දැම්මා. ඇමරිකාවේ ජනාධිපතිට කොවිඩ් හැදුනා. අද චීනෙට චීනේ හැදිච්ච රට සමහර වෙලාවෙදී චීනේ ආය නැගිටිනවා ආය වැටෙනවා. අද ඉන්දියාව අපේ රටට ගොඩාක් ඉහළින් ඉඳපු රටක්. ඒ රට අද කොවිඩ් වලින් අසරණ වෙලා තියෙනවා. ඉතින් අපේ රටෙත් මේ ප්‍රශ්නේ තියෙනවා. අපි තේරුම් ගන්න ඕන රටක් ඇටියට අපිට හොඳම අවස්ථාව තමයි හරිනම් මේ අවස්ථාව තමයි අපිට තනියෙන් නැගිටින්න. අපි කල්පනා කරනවා රටක් ඇටියට නැගිටින්න ඕන නම් මේ රටක් ඇටියට නැගිටින්න පුළුවන් හොඳම අවස්ථාව තමයි මේ අවස්ථාව. මොකද අපි හැමදාම විවෘත ආර්ථිකයත් එක්ක 77 ඉඳන්ම මේ 2020 වෙනකන් 2018 මේ කොවිඩ් එනකන්ම විවෘත ආර්ථිකයත් එක්ක ජීවත් වෙච්ච මිනිස්සු 77 විවෘත ආර්ථිකය 77 තිබ්බ ආර්ථිකය නවත්තලා විවෘත ආර්ථිකය ඇවිල්ලා 2015 2016 වෙනකොට මිනිස්සු කතා කරන්න පටන් ගත්තා නැවත ඇන්නම් පෙරේරාලා ගැන සිරිමා බණ්ඩාරනායක මැතිනීලා ගැන. හැබැයි ඒ කතා කිරිල්ල කතා කරන්න පටන් ගත්තේ අනේ 77 තිබිච්ච විදියට අපේ රට තිබ්බනම් අද අපි කොතනද කියන එක. අපි එහෙමනම් මොකද්ද අපි කරන්න ඕන? අවුරුදු 40ක් අවුරුදු 45කට පස්සේ නැවත අපිට විතරක් නෙමෙයි මේක. ලෝකේ හැම රටක්ම අද කල්පනා කරලා තියෙනවා. රටින් පිට රටට යවන දේවල් යවලා තමන්ගේ රටේ දේවල් තමන්ගේ රටේ තියෙන සම්පත් ආරක්ෂා කරගෙන රටේ තියෙන සම්පත් එළියට යන්න. අද උඩරට අපේ ගම්මිරිස් කොච්චර ගෙවල් වල තියෙනවද? වියට්නාමෙන් ගම්මිරිස් ගෙනල්ලා වියට්නාමයේ ගම්මිරිස් ප්‍රතිපාණය කිරීම නිසා අද හල්දුම්මුල්ල වගේ බදුල දිස්ත්‍රික්කයේ ප්‍රදේශවල සමහර ගෙවල් වල ගම්මිරිස් කිලෝ 1.7 තියාගෙන ඉන්නවා. අපිට මිලක්කේ අපිට මිලක්කේ අපිට මිලක්කේ කියලා. සා පිරිසුදු ගම්මිරිස් ටික අපි අපනයනය කරන්න ඕන. ඒ වගේම තමයි අද මගේ බදුල දිස්ත්‍රික්කයේ තේ දළු ව්‍යාපාරයේ ලෝකයේ හොඳම තේකොළ නිෂ්පාදනය කරපු රට අපි. අපිට පස්සේ ඒ කෙන්‍යාව පටන් ගත්තී. අපිට පස්සේ පටන් ගත්ත කෙන්‍යාව අපිට ඉස්සරහට ගිහිල්ලා තියෙනවද? අපිට පස්සේ පටන් ගත්ත කෙන්‍යාව අපිට වඩා ගොඩාක් ඉස්සරහට තේ වලින් ගිහිල්ලා තියෙනවා. ඒ නිසා කසල තේ නවත්තලා තේ කොළ ටික නිවැරදි වෙලාවට ක්‍රමානුකූලව අපි ලෝකෙට දෙන්න පටන් ගන්න ඕන. ඒක තමයි අපි රටක් ඇටියට නැගිටිනා නම් අපේ සම්පත් අපි ආරක්ෂා කරගන්න ඕන. ඒ නිසා මම මේ අවස්ථාවේදී කියනවා you have another 2 more minutes. අපේ අපනයන අපි වැඩි කර ගන්න ඕන. අපේ අපනයන වැඩි කර ගැනීම තුලින් තමයි අපිට රටක් හැටියට අපිට මේ ගමන ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ කියන එක අපි කවුරුත් තේරුම් ගන්න ඕන. කොවිඩ් කිය කිය ප්‍රශ්නේ මුලට දාගෙන
කොවිඩ් වල තියෙන භයානකකම භයානත්වයේ තියනවා තමයි භයානකකම පෙන්න පෙන්න අපි පස්සට යනවා අපි පස්සට ගිහිල්ලා හරියන්නේ නැහැ කොවිඩ්ුත් එක්ක අපි නැගිටින්න බලන්න ඕන කොවිඩ්ුත් එක්ක නැගිටියොත් තමයි අපි රටක් හැටියට ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ කොවිඩ්ුත් එක්ක කොවිඩ් තියනවා කිය කියා අපි පස්සට ගියොත් අපේ රටට මොකද වෙන්නේ කොවිඩ්ුත් එක්ක අපි ඉස්සරහට යන්න ඕන රටක් ඒකට තමයි අපි දැන් පටන් ගෙන තියෙන්නේ අපි හදාගෙන අපි කන්න සූදානම් වෙන්න ඕන කාලයක් ඇවිල්ලා තියෙනවා අද මේ කොවිඩ් එකේ හොඳ පැත්ත හා නරක පැත්ත දෙපැත්තක් තියෙනවා අද ලෝකයේ ඕෂන් ස්තරය චීනේ බීජින් වගේ චීනේ වගේ බීජින් වල වගේ පහුගිය කොවිඩ් එන්න කලින් මොනතරම් පරිසර දූෂණයක් තිබ්බද මේ පැත්ත පැති දෙකම තියෙනවා හොඳ හා නරක අද ලෝකෙට ඒ ගැනත් අපි අවධානය යොමු වෙන්න ඕන අපි මේ වගේ වසංගත රෝග අද අපිට මේ අද ඊයේ නෙමෙයි ඈ මිනිස්සු ඉස්සර ගෙවල් වලට යනකොට ගොම ගාලා තියෙනවා ගෙදර කොහොමද එල්ලලා තියෙනවා කහයි ඉස්සලා තියෙනවා ඇයි වසංගත රෝග වලට මිනිස්සු මූණ දීපු ක්‍රමවේද තියෙනවා ඒ වසංගත රෝග වලට මූණ දෙනවා නම් අපි විහිං ඒවට මූණ දෙන්න ක්‍රමවේදී අපි හදා ගන්න ඕන කාලය අපිට වෙනවා කියන එක කාලය අවසන්යි මට ලැබිච්ච කාලය ප්‍රමාණවත් නොවුණත් ඒ ලබා දීපු කාලය ගැන ස්තුතිවන්ත වෙමි මන් නිහඬ වෙනවා Honorable S.V. Radhakrishnan, you have 8 minutes. Tabaki Talametang Hindra Urupina Rogale Hindraya in the Etumadi Samadamana in the Viva the Telepes Vather Kana Sandra Pankata Kinandri Vishesamaka Ilanga Etumadi Le Urgala Tele Pradana Idambaitadi Teile in Badi Lorkutir in the Urvisha Maham. தேயிலை ரப்பர் கொக்கோ போன்ற பல்வேறு ஏற்றுமதி காலங்களிலே இன்றும் தேயிலை ஏற்றுமதிக்கு கிராக்கி இருக்கின்றது என்பதை நாங்கள் எல்லோரும் அறிந்த விஷயம் அந்த வகையிலே இலங்கையினுடைய தேயிலை ஏற்றுமதியிலே இன்று 70% தேயிலை சிறுபோக சிறு தொழில் சிறு கைத்தொழில் உற்பத்தியாளர்கள் உற்பத்தி செய்வதை நாங்கள் அறியக்கூடியதாக இருக்கின்றது ஏனைய 30% தான் பெருந்தோட்ட கைத்தொழில் அமைச்சி மூலமாக உற்பத்தி செய்கின்ற தேயிலை உற்பத்தியை வெளிநாடுகளுக்கு ஏற்றுமதி செய்கின்ற ஒரு சூழ்நிலை ஏற்பட்டிருக்கின்றது அதே நேரத்திலே இன்று இந்த தேயிலை ஏற்றுமதியிலே பெறுகின்ற செஸ் வரி என்று சொல்லப்படுகின்ற செஸ் வரி இன்றும் தேயிலைக்கு அதிகமாக இருப்பதை நாங்கள் அவதானிக்கக்கூடியதாக இருக்கின்றது ஆகவே இந்த செஸ் வரியின் மூலமாக பெறப்படுகின்ற இந்த வரி அந்த பகுதியிலே வேலை செய்கின்ற மக்களுக்கு எந்த விதமான பிரயோசனமும் இல்லாத ஒரு நிலையை நாங்கள் அவதானிக்க கூடியதாக இருக்கின்றது ஒரு அரசாங்கத்துக்கு வரி தேவை என்பதை நாங்கள் எல்லோரும் உணரக்கூடிய ஒரு விஷயம் ஆனால் இந்த செஸ் வரி மூலமாக பெறுகின்ற ஒரு கணிசமான பகுதியை அந்த பெருந்தோட்ட கைத்தொழில் செய்கின்ற அந்த மக்களுக்கு இன்று நிவாரணமாகவோ அல்லது அந்த மக்களுடைய சுபசாதன அதாவது அவர்களுடைய அபிவிருத்தி சம்பந்தமான விஷயங்களுக்கு பாவிக்கின்ற ஒரு நிலையை இன்று இல்லாதிருப்பதை நாங்கள் கவனிக்கக்கூடியதாக இருக்கின்றது கடந்த காலங்களிலே 50 ரூபாய் சம்பள உயர்வு என்று பேசிய பொழுது இந்த செஸ்வரி மூலமாக கிடைக்கப்பெற்ற டீ போர்ட் மூலமாக கிடைக்கின்ற அந்த காசு 600 மில்லியன் ரூபாய் ஒதுக்குவதாக எங்க அரசாங்கமும் சொன்னது எல்லாரும் சொன்னாங்க ஆனால் அது நிறைவேறவே இல்லை அந்த தோட்ட மக்களுக்கு எந்த விதத்திலும் அந்த பணம் போய் சேரவில்லை என்பது எங்களுடைய மனத்தாங்களை இன்று நாங்கள் சொல்ல வேண்டிய கட்டாயமாக இருக்கின்றது ஆகவே இன்று கூட அந்த செஸ்வரியால் பெறுகின்ற அந்த வரியின் மூலமாக தோட்ட தொழிலாளருடைய அந்த பல்வேறு துன்பங்களுக்கு அனுபவிக்கின்ற அந்த மக்களுடைய தேவைகளை பூர்த்தி செய்வதற்கான நடவடிக்கை எடுக்க முடியும் என்பது என்னுடைய இந்த கருத்தாக இருக்கின்றது விசேஷமாக இன்று மைக்ரோ கடன் என்று சொல்லப்படுகின்ற கடன் இன்று பெருந்தோட்டங்களிலே பெண்களை மிகவும் கஷ்டப்படுத்துகின்ற ஒரு சூழ்நிலைக்கு கொண்டு வந்து தள்ளி இருக்கின்றது விசேஷமாக பெண்கள் இன்று கடன் எடுத்து அதை கொடுக்க முடியாமல் பிறகு அங்கு வந்துகின்ற அந்த மிரட்டுவர்களுடைய வேதனையின் மூலமாக பல்வேறு கடன் பட்டு அந்த கடனை அடைக்கக்கூடிய சூழ்நிலையிலே இன்றைய பெருந்தோட்ட மக்கள் தள்ளப்பட்டிருக்கின்றார்கள் ஆகவே இந்த செஸ்வரி மூலமாக என்னுடைய யோசனை ஒன்று இந்த செஸ்வரி மூலமாக டீ போர்ட் ஒரு சிறிய கடனை கொடுத்து அந்த கடனை அறவிடுவதற்கான வழிவகைகளை செய்ய வேண்டும் என்பது இந்த சபைக்கு நான் பிரேரிக்கின்றேன் அதே போல
இன்று கொரோனா இந்த உலகம் இன்று உலகம் முழுக்க இருக்கின்றது அதே போல இந்த நாடிலும் இன்று இரண்டாவது தடவையாக பரவி இருக்கின்றது ஆகவே இந்த பரவுவதன் மூலமாக பெருந்தோட்ட பகுதிகளிலும் இன்று இது பரவி இருக்கின்றதை நாங்கள் அவதானிக்க கூடியதாக இருக்கின்றது விசேஷமாக நகர பகுதிகளில் அதிகமாக இருந்தாலும் நூரெலிய மாவட்டத்திலே எங்களுடைய பகுதியிலே கிட்டத்தட்ட 173 குடும்பங்கள் கிட்டத்தட்ட 517 பேர் இன்று தனிமைப்படுத்திருக்கின்ற சூழ்நிலையிலே இருக்கின்றார்கள் ஆகவே அவர்களுக்கு எந்த விதமான நிவாரணமும் இதுவரைக்கும் கொடுக்கப்படவில்லை என்பதுதான் எங்களுடைய விசனமாக இருக்கின்றது ஆகவே இந்த நிவாரணங்கள் கொடுக்கும் பொழுது விசேஷமாக பெருந்தோட்ட பகுதிகளையும் கவனித்து அவர்களுக்கும் இந்த நிவாரணத்தை கொடுப்பதற்கான விஷயங்களை செய்ய வேண்டும் என்பதே என்னுடைய கருத்தாக இருக்கின்றது அதே போல கௌரவ ராஜபக்ச அவர்கள் ஜனாதிபதியாக இருந்த காலத்திலே பெருந்தோட்டத்திலே 37,000 ஏக்கர் காணிகள் இருப்பதாக அடையாளப்படுத்தியிருக்கின்றார் இந்த அதாவது உற்பத்தி செய்யக்கூடிய தரிசு நிலமாக இருந்த இந்த காணிகளிலே உற்பத்தியை மேற்கொள்ளலாம் என்ற விஷயத்தை அவர் கிட்டத்தட்ட 5-6 வருடங்களுக்கு முன்பே அவர் சொல்லியிருக்கின்றார் ஆகவே அந்த காணிகளை அடையாளப்படுத்தி இன்று பிரதான சிறுபோக பயிர்களாக இருக்கின்ற மிளகு அதே போல கராம்பு போன்ற பல்வேறு உற்பத்தி பொருட்களை ஏற்றுமதி செய்வதற்கான நடவடிக்கை எடுக்க முடியுமானால் நிச்சயமாக அந்த பகுதியிலே இருக்கின்ற மக்களுடைய வாழ்க்கை அபிவிருத்தியை துரிதகரமாக முன்னேற்றுவதற்கான வசதிகள் இருக்கும் என்பதையும் அதே போல இன்று நூரெலிய மாவட்டம் அது கண்டி ஏனைய மாவட்டங்களிலும் இன்று மரக்கறி உற்பத்திகள் அதிகமாக இருப்பதை நாங்கள் காணக்கூடியதாக இருக்கின்றது ஆகவே இந்த மரக்கறி உற்பத்தியை உள்ளூரிலே விற்க போனால் மிகவும் விலை குறைந்து மிகவும் மோசமான நிலையிலே விலை பாதிக்கின்ற ஒரு நிலைதான் இன்று காணக்கூடியதாக இருக்கின்றது ஆகவே இதை ஏற்றுமதி செய்வதற்கான வசதி வாய்ப்புகளை முதலிலே நாங்கள் எடுத்து கொடுப்பதற்கான நடவடிக்கை எடுக்க வேண்டும் அதற்காக முதலாவதாக கடந்த அரசாங்கத்திலே திரு ஹர்ஷா அவர்கள் இங்கே இருக்கவில்லை தம்பிளையிலே ஒரு கூல்ரூம் கட்டுவதற்கு அதாவது குளிர்சாதன நிறைந்த ஒரு இடத்தை தெரிவு செய்து அதிலே ஸ்டக் படுத்துவதற்கான நடவடிக்கை எடுத்திருந்தார் ஆனால் அதுவும் அந்த கடந்த காலங்களில் அது முடியாமல் போய்விட்டது இதற்கான நடவடிக்கையும் எதிர்காலத்திலே அரசாங்கம் செய்ய வேண்டும் என்பதை நாங்கள் தெரிவித்துக் கொள்கின்றோம் இன்று ஆஸ்திரேலியாவில் அப்ப எப்பல் கொண்டு வருகின்றோம் இந்த அப்பல் எல்லாம் என்றைக்கு பிடுங்கப்பட்டதோ யாருக்கும் தெரியாது அது கூல்ரூம்ல வைக்கப்பட்டு பல வருஷங்களுக்கு பிறகும் பல மாதங்களுக்கு பிறகும் இலங்கைகளுக்கு அனுப்பக்கூடியதை நாங்கள் அறியக்கூடியதாக இருக்கின்றது ஆகவே அதே போல இலங்கையிலும் இவ்வாறான ஒரு குளிர்சாதன நிலையை பயன்படுத்தி இந்த பொருட்களை ஏற்றுமதி செய்வதற்கான நடவடிக்கை எடுக்கப்பட வேண்டும் என்பதையும் இந்த நேரத்திலே நான் தெரிவித்துக் கொள்கின்றேன் அதே போல இந்த செஸ்வரி மூலமாக இன்று பொதுவாக பெருந்தோட்ட பகுதியில் இருக்கின்ற கர்ப்பிணி தாய்மார்கள் பல இன்னல்களை அனுபவிக்க வேண்டிய சூழ்நிலையிலே இருக்கின்றார்கள் ஆகவே அந்த கர்ப்பிணி தாய்மார்களுக்காவது இந்த செஸ்வரி மூலமாக நிவாரணம் கொடுப்பதற்கான நடவடிக்கையை அரசாங்கம் எடுக்க வேண்டும் என்பதை இந்த நேரத்திலே உறுதிப்படுத்தி என்னுடைய பேச்சை நிறைவு செய்கின்றேன் நன்றி வணக்கம் Thank you very much. Honorable Sampath Thakur, you have 6 minutes. மூலாசனாரோட நன்றி துமணி அப்பநாயன சங்வர்தன பணத்தை வெதகத்து யோஜனாவக் சந்தகா அதுமே உத்தரிதர சபாவே அப்பே அதஹாஸ் பிரகாஷகிரிமிட அவஸ்தாவல பாதியும் பிரிபந்தமாய் சுதிவந்த வினவா விசேஷன்மா அப்பநாயன சங்வர்தனைய சம்பந்தவ ரடதுர மே முகத்த வெத்தி விசேஷ உணந்துவக்கின் கட்டையத்துக்கண்ண விழாவுக்கு அதிகரு ஜனாதிபத்துமா ரட்டை நிஷ்பாதன தாரிதாவை வடிகரன்னட்டு எவகையும் ரட்டை நிஷ்பாதனை இகலனங் வந்துட்டு கட்டையுத்து கருமிங் சிட்டின விழாவுக்கு தமாய் அதுமே பது பணத்து பார்லிமெண்ட்வே சாகச்சாவட் பந்துன்னு மா விசுவாசகண்ணுவா கரு மன்றித்துமணி மே முகத்த வெத்தி அப்பிட சீபத்கலேத்து எத்தா சம்சியா ஹெத்தாத்தர் பெறாத்துவ அப்பி ரட்டை நிஷ்பாதனைகரு புகோ படுபாண்டு நிஷ்பாதன திரவிய அப்பநயனே கருப்பு ரட்டாக் விதியட்டு அப்பேரட்டே நிஷ்பாதனே கருப்பு திரவிய சியட சியக் அப்பநயனே கரத்தி அப்பேரட்டு கிணாவே அப்பி ஆனயனே கரே இன் சியட பணஹாய் அப்பி ஹரி அடகட வெடி பிரமாணியக்
අපේ අපේ ආනයන වියදමට වඩා 50% වැඩි ප්‍රමාණයක් අපි අපනයන අපි උපයාගෙන තිබුණා 1977 වෙද්දී අපේ රට නිෂ්පාදනය කරපු පළේ කාර්ට් සරම අපි අපනයනය කරා රට නිෂ්පාදනය කරපු කිඹුල උදළු තලය අපි අපනයනය කරා යුනික් රේඩියෝව අපි අපි දකුණු ආසියාවේ රටවල් වලට අපි අපනයනය කරා මේ විදිහ නිෂ්පාදනය කරපු බොහෝ බඩු භාණ්ඩ අපි අපනයනය කරමින් තමයි අපි අපනයන ආදායම අපි ඉහළ නංවා ගත්තේ මේ මොහොත වෙද්දී අද අපේ අපේ ජනතාවට රටේ සියලු ජනතාවට අද බලාපොරොත්තු ඇති වෙලා තිබෙනවා වත්මන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අපේ අපනයන ආදායම ඉහළ නංවීම සඳහා ආනයනයේ සීමා කරමින් රටේ නිෂ්පාදනය කළ හැකි ආහාර ද්‍රව්‍ය රටේ නිෂ්පාදනය කළ හැකි භාණ්ඩ සඳහා බදු පනවමින් ඒ නිෂ්පාදන සීමා කරමින් අද අපේ අපනයන ආදායම ඉහළ නංවා ගන්න වගේම ආනයනයේ වෙනුවෙන් විදේශ කරා යදී යන විදේ විශාල මුදල් කන්දරාව ඉදිරි කර ගැනීමේ ලොකු වෙහසක් අද වර්තමාන රජයේ ගණමින් ඉන්නවා ගරු මන්ත්‍රීතුමනි විශේෂයෙන්ම මා නියෝජනය කරන ප්‍රදේශය ගත්තාම ගාල්ල දිස්ත්‍රික්කයේ සුළුඅපනයන බෝග වගාව ඒ වගේම තේ වගාව වෙනුවෙන් විශාල වශයෙන් ජනතාව නියැලෙන ප්‍රදේශයක් විදියට අද රටේ සුළුඅපනයන බෝග දෙපාර්තමේන්තුව සහ විශේෂයෙන්ම අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව එවගේම අපනයන සංවර්ධන මණ්ඩලයේ අතර තියෙන සම්බන්ධතාවය පිළිබඳව ඒ සම්බන්ධතාවයේ තවත් අපි දැඩි කළ යුතුව තිබෙනවා මේ මොහොත වෙද්දී විශේෂයෙන්ම අපනයන සංවර්ධන මණ්ඩලයේ විශේෂඥ කමිටු වෙත මේ සුළු අපනයන දෙපාර්තමේන්තුවේ සම්බන්ධතාවයේ වඩා දැඩි කළා ඒ විශේෂඥ කමිටු වෙත තවත් මේ නිලධාරී මාතෘ සම්බන්ධ කළා විදේශ සඳහා ගැලපෙන නිෂ්පාදන ඇති කිරීමේ උත්සාහයක් අපි ගත යුතුව තිබෙනවා ගරු මන්ත්‍රීතුමනි විදේශ තානාපති කාර්යාල වෙත අපනයන සංවර්ධන මණ්ඩලයේ නිලධාරියෙකු යොදවන්න අපට හැකියාව ලැබෙනවා නම් අපේ නිෂ්පාදන පිළිබඳව අපේ කුරුඳු නිෂ්පාදනය කරන්න ඒ වගේම නිෂ්පාදනයේ කුරුඳු විදේශ රටවලට ගැලපෙන විදිහට අපි නිෂ්පාදනය කරන්න ඒකට යම් අගයක් එකතු කරන්න අමුද්‍රව්‍ය වශයෙන් යවන්නේ නැතුව ඒකට යම් අගයක් එකතු කළා අපනයනය කිරීමේ හැකියාව ලැබෙනවා නම් අපිට වඩාත් වැදගත් කියලා අපි විශ්වාස කරනවා මේ අපනයනයේදී ඒ වගේම තමයි ගරු මන්ත්‍රීතුමනි විශේෂයෙන්ම පසුගිය කාලය තුළ අපේ සිලොන් ටී කියන අපේ වටිනා කියන දේශීය නාමය අපේ සන්නාමය අපට අහිමි වුණා අපේ රටේ තේ මිලදී අරගෙන වෙනත් රටවල තේ සමග කලවම් කළා පසුගිය කාලයේ පුරාම අපේ සිලොන් ටී කියන නාමය විනාශ කරමින් තමයි අපි ගත කරලා තියෙන්නේ අපිට පසුගිය කාලය තුළ විශාල කීර්තියක් ලබා දුන්න ඒ සිලොන් ටී කියන නාමය අහිමි වීම නිසාම අපේ තේවලට අපේ තේවලට ලෝකයේ තියෙන ඉල්ලුම අපට අඩු වෙලා තිබෙනවා එනිසා අපි විදේශීය වෙළඳපොළ සොයා ගැනීමේදී විශේෂයෙන්ම කුරුඳු අපි යවන්නේ මෙක්සිකෝවට අපට සොයා ගන්න පුළුවන් නම් ඊට වඩා මිලක් ගෙවන රටවල් එවෙනුවෙන් අපේ තානාපති කාර්යාල අපේ විදේශ දූත කණ්ඩායම් අපට යොදවන්න පුළුවන් නම් අපට වඩාත් වැදගත් වෙනවා ගරු මන්ත්‍රීතුමනි ඒ වගේම අපි පුවක් ඒ වගේම විශේෂයෙන්ම අපි පුවක් අපි යවන්නේ ඉන්දියාවට යවන්නේ ගරු මන්ත්‍රීතුමනි අපට හැකියාව තිබෙනවා මේස්නා වැඩි මිලක් ගෙවන රටවල් අපට සොයා ගන්න එනිසා මා විශ්වාස කරනවා අපනයන ආදායම වැඩි කිරීම තුළ අපේ ගොවියගේ අතමිට සරු වෙනවා එනිසා අපි අපට තේ වගාවෙන් සුළු අපනයන බෝග වගාවෙන් ඒ වගේම දීවර කර්මාන්තෙන් ඒ වගේම අපනයනයේ කළ හැකි විශේෂයෙන්ම අපේ දීවර කර්මාන්තයේ දිනුනු කළ හැකි අපට අපනයනයේ කිරීමේ තන දක්වාම අපට අපේ රට වඩා තියෙන මුහුදෙන් අපට අපේ ප්‍රයෝජනගෙන අපිට අපනයනයේ සඳහා අවශ්‍ය කරන නිෂ්පාදනය කිරීමේ හැකියාව තිබෙනවා විශේෂයෙන්ම ගොවියාට දීවරයාට හොඳ මිලක් ලැබෙනවා නම් ඒ ගොවියා සහ දීවරයා සක්‍රීයව වැඩ ඔවුන්ට තව තවත් මේ නිෂ්පාදනයේ ක්‍රීම සඳහා ඔවුන් පෙළඹෙනවා ඒ වගේම අද විසිතුරු මත්ස්‍ය වගාව පිළිබඳව අපි සොයා බැලිය යුතුයි ගරු මන්ත්‍රීතුමනි විසිතුරු මත්ස්‍ය වගාවේ ලෝක ඉල්ලුමින් අපට සපයන වෙලා තියෙන ඉතාම කුඩා ප්‍රමාණයක් විතරයි අපිට මල් වගාවෙන් අපි සපයන ඉතාම කුඩා ප්‍රමාණයක් විතරයි පළතුරු වලින් සපයන ඉතාම කුඩා ප්‍රමාණයක් විතරයි අපිට භූමිය අපි නිෂ්කාරණය තියාගෙන වතු සමාගම් වල ඒ වගේම මධ්‍යම මන්තික වතු වල වතු සමාගම් වල වගා නොකරපු ඉඩම් විදියට මධ්‍යම මන්තික අක්කර 50 වගා නොකරපු ඉඩම් විදියට බූදල් විදෙන මේව තියාගෙන අපිට අපි අද වගා නොකර අපේ ආර්ථිකය බිඳවට්ටගෙන ඉන්නවා ගරු මන්ත්‍රීතුමනි ඒ නිසා සුළුඅපනයන බෝග වගා වෙනුවෙන් අපනයන සංවර්ධනයේ සඳහා මේ ඉඩම් පාවිච්චි කළ යුතු කියලා යෝජනා කරනවා ගරු මන්ත්‍රීතුමනි භූමි ස්තුතියි ස්තුතියි
Honorable Rohan Bandar Vijayasundara, you have 4 minutes. Mulasana Ruda Garumantumani Mangitanne ada aperata hamu yetiyena loku abiyogayak gaganna puluwan mohotaka kalan rupikawa ho salasum sahagatho ho mona vidiyen hari sespadu sansodhane pilibandawa vivadayakata awilla thiyena. Ethoda me mama yojana karanne me sabhawata sespadu ayin karuna wenuwata sespadat ayin karala tawa puluwan nan ape apanayana karana pirisa dirigannanda dan ape hektap kiyama mettuma katha karana kala kiwwe හනුන්කූරු සඳහා ගෙන්නන බටපඳුරටත් සහන දෙනවා කියලා කියනවා. ඒකට අඩු දීලා දෙන බදුත් අඩු කරලා දෙනවා. ඒ අඩු කරනා වෙනුවට ආයනයන් වලට ගහන බදු ටිකක් වැඩි කරලා ලංකාවට ගේන හැම ඩොලරයකටම දිරිදීමනාවක් දෙන්න පුළුවන් වැඩපිළිවෙලක් හදනවා නම් මේ වෙලාවේ ලංකාව මේ හිර වෙලා ඉන්න වෙලාවේ අපේ රට ඇතුලේ දේවල් නිෂ්පාදනය කරන්න උත්සාහ කරන වෙලාවේ ඒ සඳහා දිරිදීම් ගැටයුතු කරන්න පුළුවන් නම් මං හිතන්නේ ඒක තමයි මේ වෙලාවේ කරන්න තියෙන හොඳම කාරණේ. ඒ නිසා අපි අනිත් පැත්තෙන් අද මේ බදු අඩු කරන්න කවුද යෝජනා කරේ? අපි අනිත් පැත්තේ අපි මේ අනිත් පැත්තේ මේ ගමන් කරන්නේ අපේ සංවර්ධනය අපි අල්ලගෙන තියන්නේ මැද්දෙන් වගේම අපි මේ යෝජනාව ගෙනාය කවුද? හරිනම් මේ උත්තරීතර සභාවේ යෝජනා කරලා අපි මෙව්වා කරන්න ඕන ඈ නෑ ඒක නම් මම දන්නේ නෑ ඒක අපේ හෙක්ටක් පුතා මෙතුමා කිව්වහම ඒකට මම මමුණගත ඒ ගේනවා නම් වැරදි ඒකට බදු සහන දීලා දිනනවා වැරදි ඒවට තව බදු ගහලා ඒ ගෙන්න නෙව්වට වෙනුවට අපේ අපනයන කරනවට දිරිදීමක් දෙන්න කියන එක මම කිව්වේ හරි ලොවන්න ලැහැත්ති කරනක හරි වෙනම කතාව හරි ඔබතුමා කියන හරි ඔබතුමා වාඩි වෙන්නකෝ මගේ තියෙන වෙලාවක් නැති වෙන මම එහිඳ ඔබතුමාට කියන්නේ ඔබතුමාට ඒක තර්කයක් නැහැ මම කියන්නේ ඒක කරා නම් වැරදි කියන්නේ ඒ නිසා අපි බොහොම ගෞරවයෙන් යෝජනා කරන්නේ මේ සභාවේ අපි යෝජනා කරලා අපි කතිකා කරලා අපි කතා කරගෙන මේක ක්‍රියාත්මක කරන්න හැබැයි ක්‍රියාත්මක කරන්න ගිනල්ලා තමයි මේ සභාවට දාන්නේ ඊට පස්සේ අපි කවුරුත් ගෙනාවු යෝජනාවකට මේකේ කතා කරනවා දැන් මේ බලන්න කවුද ඉන්නේ ගෙනාවු ඇමතුමත් නැහැ නියෝජ්‍ය ඇමතුමත් නැහැ මේ මොක අපි කතා කරන්නේ උලඟටනේ කතා කරන්නේ මේ දවල් මොකටද අපි මේ කතා කරන්නේ? ඇයි අපි මේ කාලේ මෙච්චර කෝටි ගාණක් මේ රටේ මහජනතාවගේ මුදල් නාස්ති කරගෙන ඇවිල්ලා අපි මෙතන ඇයි මේ කතා කරන්නේ? මේ කතා කරලා වැඩක් නැහැ. මේක අපි කතා කරත් එකයි විවාද කරත් එකයි නැත්ත් එකයි මේක අනිවාර්යෙන් සම්මත වෙනවා. මේකට අපි එකතු කරන්න දේවල් එකතු වෙනවද? කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒ නිසා මේ වැරද්ද අපි නිවැරදි කරගමු. අපේ රටේ වරද්ද ගත්තේ අපි නිදහස ලැබෙන තැනට. අපේ කැමැත්තෙන් හෝ අකමැත්තෙන් හෝ මේ රටේ සුද්ධා විසින් අපිව තල්ලු කරා තේපොල් රබර් වගා කරන්න. අපේ රටට ඕන විදියට විදේශ විනිමය හරහා ලැබුණා. අපිට නිදහස ලැබෙනකොට අපි ලැහැත්තුණා මේක වෙනස් කරගෙන ගමන් කරන්න. අපේ මහමානි ඩීඑස් සේනනායක මැතිතුමා වැරද්දක් නෙමෙයි. අපේ රටේ කුෂිකා වාරි කර්මාන්තය දිනු කරලා කුෂිකා කර්මාන්තය රටතුලට ගේන්න කටයුතු කරා. හැබැයි අපි ලෝකෙත් එක්ක ගනුදෙනු කරගෙන ආපු අපේ ප්‍රධාන නිෂ්පාදනයන් තුන වෙච්චි. කුළුබඩු ඇතුළු සේවල් අපි එවුව දිනු කරගෙන තව ඉස්සරහට එන්න අපි ලැහැත්තුණ නැහැ. ඒක අපි මතර මගින් නතර කරලා අපි වෙනත් තාන තියකට වෙනත් දිශාවකට අපි ගමන් කරා. ඒක හරහා ගිහින් වෙලා අපි තේපොල් රබර් කියන දේවල් වලින් අයින් වුණා. තේවලට අපේ තිබිච්ච ජනප්‍රිය නාමය අපි නැති කරගත්තා. අනිත් පැත්තෙන් අපේ තිබිච්ච රබර් පොල් ඉඩන්ටික අපි කට්ටි කර කර අපි වෙන්දේසි කර කර වෙනත් දේවලට යොමු කරන්න පටන් ගත්තා. අපේ තේපොල් රබර් අපි විනාශ කරගත්තා. අපේ නිෂ්පාදනය සහ අපේ විදේශ විනිමය ගෙනාපු අපේ දේවල් අපි නැති කරගත්තා. අපි එදා ඒ දේ කරනවා වෙනුවට අපිට තවත් අපේ රටේ පොල් ටික වැඩිපුර වගා කරන්න අපි ක්‍රමවේද සකස් කරලා තිබුණා. අද අපි පොල් මීටරෙන් මයින් ටේප් එකෙන් මැනලා ගන්න ඕන තරට එන්නේ නැහැ. අපිට කිරලා ගන්න ඕන තරට අපලන්නේ තව වැඩි කරගන්න තිබුණා. හැබැයි අපි ඒක කරගන්නවා වෙනුවට ඉඩම් ටික කට්ටි කඩලා පැත්තකට දාලා පොල් වගා කරනවා වෙනුවට අපි වෙනත් බෝගොල්ලට ගියා. ඒක හරහා දැන් අදත් කතා කරන විවිධ දේවල් ගැන කතා කරනවා. හැමෝගෙම හොඳ අදහස් දිනනවා. හැබැයි ඒ අදහස් අපි කවුද පෙරලා ගන්න ෆිල්ටර් කරලා අරගෙන ගිහිල්ලා මේකයි ක්‍රියාත්මක කරන්න ඕනේ කියලා කවුද කියන්නේ? දැන් අපි මේ යෝජනා කරපුවා මම ආණ්ඩු පක්ෂ අපි මේ විපක්ෂ ඉඳලා කතා කරපුවාම මේ කට්ටියට සමහරට කිචි ඇති හිරිකිතයක් ඇති අපි මේ කතා කරන්නේ මේ විරුද්ධවද කියලා. නෑ මේ රටට ආදරය කරන ජනතාව විදියට මේ රටේ ජනතාවගේ පෙරලා අපි මෙතෙන්ට එවලා තියෙන මේ යුතුකම ඉෂ්ට කිරීම වෙනුවෙන් ඒ යුතුකම වෙනුවෙන් අපි මේ හඬනගන්නේ. ඒ හඬනගන අපි කියන්නේ අපි බොහොම ගෞරවයෙන් අපිට මේ ඔබතුමාලා ආණ්ඩු පක්ෂ ලබන වරප්‍රසාද අපිට බදුලුවක් නෑ. හැබැයි ඔබට වගකීමක් බාර දීලා තියෙනවා. මේ අපේ අදහසත් ඇතුළු මේ ඉන්න උත්තරීතර 225 මදහස් අරගෙන මේ රටේ ක්‍රියාත්මක කිරීමේ වගකීම ඔබ අර ගන්න. මේ ඇවිල්ලා අපි මේ කර බලහත්කාරයෙන් මේ පටවලා මේකේ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරු දින මොකක් ගෙනාවත් සියලු දෙනා අත්උස්සන්න ඕන කියන ක්‍රමවේද වෙනුවට අපේ මේ සභාව තුල යෝජනා කරලා අපි ක්‍රියාත්මක මේ කතා කරන හැම කෙනෙක්ම තියෙන අදහස් බොහොම හොඳ දේවල්නේ. කවුද ඔබතුමාලා කියන දේවල් ක්‍රියාත්මක කරන්නේ? අපිද විපක්ෂය තුල අපි දේවල් කරන්න ඕනේ. ඔබතුමාලා කියන දේවල් ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒවා ක්‍රියාත්මක නොකර බොහොම ලස්සනට වචන වාග්මාලාව විතරයි ඒවා ක්‍රියාත්මක කියනවා වෙනුවට බොහොම ගෞරවයෙන් මේ උත්තරී සභාවෙන් අපි ඉල්ලනවා මේ ක්‍රමවේද වෙනස් කරන 1948 වැඩි නිදහස් ගත්ත උදේ ඉඳලා මේ ක්‍රමේ තමයි උනේ ආණ්ඩු විපක්ෂයට බයිනවා විපක්ෂය ආණ්ඩුට උත්තර දෙනවා මේ ක්‍රමේ වෙනස් කරන්න වැළපිලා දාන්න ඔබතුමාලගේ ටයිම් ඉස් අප් මේ භූමියේ යථාර්ථයක් බවට පත් කරන්න කටයුතු කරන්න මේ හැම දෙයක්ම කතා නොකරන තාක්කල් අපේ රට මේ තියෙන තත්ත්වෙන් ඉස්සරහට ගෙනියන්න බැරි වෙනවා ඒ නිසා අපි වගකීමක් ඉෂ්ට කරන මේ රටේ මහ ජනතාවට වග කියන ඒ ජනතා නියෝජිතයන්ගේ යුතුකම අපි ඉෂ්ට කරමු කියන කාරණේ මතක් කරමින් මම හිතන්නේ මගේ කාලය අවසන් වුණාද මට ඇහුනෙත් නැහැ ඔබතුමා කිව්ව එක
කාලය අවසන්යි. මම බොහොම ස්තුතිමත් වෙනවා. Honorable Sudhat Manjula, you have 6 minutes.